අයබෝන් දවර ක්‍රීඩාලෝලේ මිතුරු මිතුරෙනි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම සහ බංග්ලාදේශ කාන්තා කණ්ඩායම අතර පළමු T20 තරගය සමගින් අපි ඔබ හා එකතු වන්නේ ශ්‍රී ලංකාවේ පමණක් නොවේ ජාත්‍යන්තරය පවා කීර්තියක් දිනා සිටින ජාතික රූපවාහිනිය ක්‍රීඩාවේ නියමුවා හැටියට කවදත් පෙරමුණේ සිටින අයි නාලිකාව සමගින් අපි එකතු වන්නේ. ඉතින් අපි අද ඉතාමත් පැහැදිලි ආස්කූසක් තිබෙනවා. SSC ක්‍රීඩා පිටියේ තරග තුනම පැවැත්වෙන්නේ. අද ප්‍රථම තරගය මෙම තරගාවලියේ විශේෂයෙන්ම අපි එදත් කතා කරා T20 ලෝක කුසලාන ශූරතා තරගාවලිය වෙනුවෙන් තමයි මේ තරගෙත් ලකුණු සටහනෙන් ජයග්‍රහණයෙන් ලැබෙන ලකුණු ලැබෙන්නේ. ඉතින් මාත් එක්ක ඉන්නවා අපේ මිත්‍රයා කමල. ඉතින් මේ ලෝක කුසලාන පොයින්ට්ස් ටේබල් එක ගැන කතා කරොත් විශේෂයෙන්ම ඒක ශ්‍රී ලංකාවට වැදගත්. පැහැදිලිවම ඒ වගේම සුබ උදෑසනක් සේනේ වගේම ප්‍රිය ක්‍රීඩාලෝලි හිතවතුනි සුබ උදෑසනක්. තරග තුනකින් සමන්විත බංග්ලාදේශ සහ ශ්‍රී ලංකා කාන්තා T20 තරගාවලියේ ප්‍රථම තරගය. ඔබ කිව් පරිදි 2024 වසරේදී තමයි මේ ලෝක කුසලාන තරගාවලිය බංග්ලාදේශයේදී පවත්වන්නේ සැප්තැම්බර් ඔක්තෝබර් මාසවලදී. ඒ නිසා ඉතාම වැදගත් තරගාවලියක්. නිමාවු එක්දින තරගාවලියත් සේනේ වගේ ඉතාම වැදගත් තරගාවලිය. නමුත් අවාසනාවකට තරග දෙකක් වර්ෂාව නිසා වෙන්න තීරණයක් රහිතව නිම වුණා. නමුත් ඉතාම හොඳ ක්‍රීඩිකාවන් සොයාගත්තා. මා දකින්නේ අපි කතා කරමු මේ සම්බන්ධවත්. නමුත් ඉතාම හොඳ තරගාවලියක් දකිනවා. දේශගුණේ කාලගුණේ ඉතාම තත්ත්වයක් තිබෙනවා. ශ්‍රී ලංකා සංසන්දනාවත් වැලීමේදී ශ්‍රී ලංකා ගණ්ඩායම තරමක් ඉදිරියෙන් ඉන්න කොහොම වෙතත් කාන්තා ක්‍රිකට් ගැන කතා කරද්දී විශේෂයෙන්ම අනිවාර්යයෙන්ම මා දුරුදේ තමයි සේන කවිෂා දිල්හාරි මේ තරගාවලියේ සොයාගත් ඉතාම වටිනාම ක්‍රීඩිකාවකට පත් වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ඇය තුන්නිරව් ක්‍රීඩිකාවක්. විශේෂයෙන් ඇය අර මැද පෙළ ශක්තිමත් කරන්නට ප්‍රවේගකාරී පිතිකරණ එක දක්ෂතාවයක් තිබෙන ක්‍රීඩිකාවක්. ඒ වගේම පන්දු රැකීම මේ තරගාවලියේදී ඉතාම විශේෂයෙන් කතා කරන්න ඕන. කණ්ඩායම් දෙකම ඉතාම දක්ෂ ලෙසින් පන්දු රැක්කා. මා නම් දකින්නේ මේ සම්පූර්ණයෙන්ම අනිවාර්යයෙන්ම කතා කළ යුතු දෙයක් බවට පත් වෙ තිනවා පන්දු රැකීම. අනිවාර්යයෙන්ම ඕනම අපි දන්නවා කැචර්ස් වින් මැචර්ස් කියලා අපි කවදත් කියන්නේ සාමාන්‍යයෙන් විශේෂඥයින් පවා කියන්නේ ඉතාමත් තීරණාත්මක උඩ පන්දුවක් රැකගත්තොත් තරගයේ ජයග්‍රහණයට පියවරක් ඉදිරියට යනවා. ඉතින් අපි ශ්‍රී ලංකා කණ්ඩායමේ චමරි අතපත් වූ ලකුණු අතර සිටියා. ඉතින් එයාට තරගයේ අවසානයේදී අපිත් එක්ක කතා කරාම කිව්වා මට 100 මිස් වුණා කියලා. ඉතින් මම දන්නේ ලකුණු 100ක් තිබුණා පිටිකරණය ගැන කතා කරද්දී. පැහැදිලිම චමරි අතපත් වූ මේ තරගාවලියේ දක්ෂතම පිටිකාරණ ලෙසින් ක්‍රීඩා කළා. ලකුණු 47ක් ලබා ගත්තා පළමු තරගදී. ඉන්නතුරු ලකුණු 64ක් ලකුණු අතර සිටිනවා. කණ්ඩායම ඉතාම හොඳින් මෙහෙවනවා. බලාපොරොත්තු වෙනවා සෙන ඉතාම හොඳින් මේ තරගාවලියට මේ 20 තරගාවලියට හොඳ ප්‍රවිෂ්ටියක් ලබා ගනීවි කියන. හොඳයි අපි අද තරගයේ පැවැත්වෙන තනතිල්ල කොයි ආකාරයෙන්ද තනතිල්ල ගැන කතා කිරීමේදී අපි විශේෂයෙන්ම අපි දන්නවා තරමක් දුඹුරු පැහැ තනතිල්ලක් තිබුණේ. ඉතින් ඒ ගැන කතා කරද්දී එදා තරගයේ පැවති තනතිල්ලමයි ලකුණු තියෙන තනතිල්ල. අනිවාර්යයෙන්ම ඉතාම හොඳ තනතිරුවක් ලැබී තිබෙනවා. නමුත් දැන් මේ තිබෙන උෂ්ණත්වය නිසා ඉතා ඉක්මනින් වියලී යනවා. තරමක තෙත ස්වභාවයක් දක්වන ලැබෙන උදේවරුේ ඒ තනතිරු ආවරණ ඉවත් කිරීමෙන් පසු නමුත් දැන් ඉතාම හොඳ තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා. මනම් දකිනවා සේන මේ තනතිරුව පන්දුර පහර දුන්නත් පන්දු යවුවත් 20 තරගයක් නිසා වෙන්නේ ඉතාම හොඳ තනතිරුවක්. හොඳින් ක්‍රීඩා කරන කණ්ඩායම පහසුවෙන් මේ තරගයේ සදා හොඳ ආරම්භයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. විශේෂයෙන්ම අපේ නිකා සුල්තාන බංග්ලාදේශ කණ්ඩායමේ නායිකාව බංග්ලාදේශ කණ්ඩායම සුල්සුකම් ලබා හමාරයි ලෝක කුසලාන තරගාවලිය. මොකද සත්කාරක රටක් හැටියට. ඉතින් මම හිතනවා ඔවුන් තරමක් ඉදිරියෙන් ඉන්නවා ඒ මානසිකත්වය සමගින්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ අපි කාලගුණය ගැන කතා කරත් තනතිර ගැන කතා කරත් බංග්ලාදේශ ශ්‍රී ලංකා තනතිල බොහොම එක සමානයි. අනිවාර්යයෙන්ම තම ආවේනික තනතිරු තිබෙන්නේ මේ ආසියානු කලාපයේ. හොඳයි කමිල අපි සූදානම් දැන් අපේ මිත්‍රයා ඉන්නවා තනතිල්ල පිළිබඳව කතා කරන්නට. කොසල් ඔබට අවස්ථාව. Of the three T20 games between the visiting Bangladesh women's team and the Sri Lankan women's team. Well, the good news is that if you look at the sky, it's looking bright and sunny and we are in for a full game. That is something good that we want to see in perspective of the game of cricket. And looking around, we got a 60-yard equal boundary all around the park, which will make batters think that they can clear the infield very easily. And looking at the outfield, it looks lush green. Despite the overnight rain, it looks a pretty fast outfield. So let's go and take a look at what the surface would look like in today's game. This is not a newly laid pitch. This is the same pitch that was used for the previous ODI game that was played here. It still looks very hard and it looks very dry. So I think the batters who get in will definitely will want to make sure that they get runs on the board. Well, for chasing, I don't think that will be a problem as well because it's a T20 game and this wicket looks to hold on the entire duration. And looking at the pass score of this, I would say we're looking at something around 140. So the captain winning the toss might feel
that they won't want to bat first. අපි සාමාන්‍යයෙන් මේ ක්‍රීඩා පිටියේ බාරව කටයුතු කරන අපි දන්නා මහින්ද හලංගොඩ කළමනාකරුව එමස ක්‍රීඩා පිටියේ ලේකම් මේක මහේෂ් බෝපගේ ප්‍රධාන මේ ක්‍රීඩා පිටියේ බාරව කටයුතු කරන සේවක මණ්ඩලය ඉතාමත් ක්‍රියාශාලීව අද 10ට හරියටම තරගය ආරම්භ වන සියල්ල සූදානම් කරා. උදෑසන තිබූ තත්ත්වයේ මාත් සිතුවා තරමක් ප්‍රමාද වේවි කියලා. නමුත් ඉතාම දක්ෂ කාර්ය මණ්ඩලයක් ඔවුන් සතුව තිබෙනවා. විහිසුලුව වැඩ කිරීම, කඩිසරව වැඩ කිරීම ඒ නිසාවෙන් තරගයේ නියමිත වේලාවට ආරම්භ කරන්නට හැකියාව ලැබෙනවා. ඉතින් අපි ගෞරවය හිමි කළ යුතුයි මේ කාර්ය මණ්ඩලයට සේන. ඔව් අපි ඉතාමත් වැදගත් තීරණාත්මක ඊළඟට තියෙන ක්‍රිකට් ක්‍රීඩාවේ කාසිය වාසිය සමගින් අපේ මිත්‍රයින් රොෂාන බසිං ඔබට අවස්ථාව නායිකාන් දෙදෙනාත් එක්ක. Right, we're having sunshine at the SSC, which is obviously very good news for cricket. It's the first T20 between Sri Lanka ladies and the Bangladesh ladies, and I got the party here. I got Chamari Atapattu, the captain of Sri Lanka. I got Nigar Sultana from Bangladesh, and of course our friendly match referee, Vanessa De Silva. Right, it's going to be Chamari who's going to spin the coin. Heads is the call. It is a tail. So Chamari, you won the toss. What are you going to do? We are going to bat first. Any reason for that? I'm pretty confident about my batting unit, and today because is really good, so we choose bat first. You should be very happy with that batting effort in that last game. Tell us a little bit more about it. That was a brilliant effort. Actually, we work on our batting area because last Asia Cup and last couple of tours we struggle on batting unit as a batting unit, but we changed the approach and everything. So I feel I'm pretty confident on our batting unit, especially youngsters batting really good, especially Harshita. I can mention Harshita, Vishmi, and Kavisha Dilhari, and senior batters also doing good. So that's really good for us. Tell us about your team today. We have one change. Kavya coming the back into side for Sugandhika Kumari. All right, all the best. Nigar, bad luck with the toss. What do you think you would have done had you won the toss? We would like to bat first if we could win the toss. But the thing is still we have a good bowling unit. We want to try to restrict them in a good total. Yeah, last game wasn't your best. So what are the key learnings out of the last game for you guys? I think the key was the partnership. Obviously the approach should be changed here, and we were looking forward for that. And we just wanted to come back as a batting unit. Tell us about your team. We have two debutants, Sultana make her debut for the T20 and Jidik for the first time. So I'm really looking forward for them to how to play, how they actually perform for the team. All right, all the best. Thank you. Right, the news from the centre is that Sri Lanka, they won the toss and they'll be batting first. හොඳයි තරගය පිළිබඳව කතා කරද්දී අපි දන්නවා ශ්‍රී ලංකාවේ තරග තීරකවරිය හැටියට කටයුතු කරන්නේ වැනිසා ඩිසිල්ලා ICC මිනිස්තුරුවන් දෙදෙනෙක් එකම ICC තරග තීරකයෙක් අපි දන්නවා අද කතා කරද්දී ශ්‍රී ලංකා රුචිර පල්ලියගුරු සමගින් අපේ නිමාලි පෙරේරා එකම දේදුණු තමයි අතිරේක විනිශ්චයකාරවරිය හැටියට කටයුතු කරන්නේ. එකම අපි දැන් කාසියේ වාසිය දිනගත ශ්‍රී ලංකා කණ්ඩායමේ නායක චමරි අතපත්තු තීරණය කරා මුලින්ම පන්දුවට පහර දීමේ වාරය තමන් වෙත නතර කරන්න. අපි යමු අපේ විස්තර විචාරකයන් සමග එකතු වෙන ඉහළ මාලයට. A very good morning and a warm welcome. It's Sri Lanka versus Bangladesh. We're live from the SSC for the first T20. It's a 3-match T20 series. The one-day series, sadly, wasn't really to the liking of everyone because the rain intervening. And this is a look at the Sri Lankan side. It's a pretty experienced unit, blended quite well with youngsters. We did see Sri Lanka doing exceptionally well in that last 50-over game where they won quite comprehensively against Bangladesh. Bangladesh, on the other hand, is bringing in two newcomers, two debutants. So they too have a fair bit of experience, but they're also looking at youth. And it is a well-oiled machine as far as Bangladesh is concerned. They're a proven quality squad. They've done very well across the world, particularly in the Asian subcontinent. Plenty of expectations, a lot of experience and potential. And that's how the ground looks. I won't say it's bathed in sunshine, but it is a very pretty picture. The drone provides some wonderful pictures. It climbs to some unbelievable heights. And just take a look at the SSC and the surrounding area. So much of greenery, cricket grounds, and this is the headquarters of Sri Lanka cricket, the home of Sri Lanka cricket. And there you are. You could see to the far right is the board, Sri Lanka Cricket Board, and you have the players area, the SSC
members enclosure, the side screens, and the white building right at this end is where we are. So that's how it looks. Now that's how the weather is. Temperature pretty decent, but what worries me is the humidity, 76%. The winds are really down, just 2 kilometers, and that is not going to be too much of a cause or a issue. It's going to be very, very hot indeed. My hope is that we will have a full game, a T20 game. Right, I think we should have the national anthems very, very quickly. As I say, a good morning to Kosala Suresh Chandra. Morning, Roshan, and morning to all our viewers. Yes, it's looking, as you said, not the brightest sunny days, but it feels good enough for the game of cricket. Despite the on and off rain that prevailed in Colombo, we are having a scheduled start on time, which is good. And both these teams, Roshan, will definitely want to make an impact, because we all know that these matches do qualify for the ratings of the ICC T20 rankings. So they have the T20 World Cup, which happens next year in Bangladesh itself. So Bangladesh have already automatically qualified because of the host nation. On the other hand, Sri Lanka has a few things to worry, because they just placed 6th in the table. And that's going to be good. Now we are all ready for the national anthems of the two countries.
Right, the national anthems are finished and we should have played very, very shortly. The umpires should be walking out into the centre. Ruchira Palya Guruge. And Nimali Pereira standing in this game. So it's good to see a mix of genders when it comes to the ladies game. And it won't be too long before it happens in the men's game as well. We should have the players coming out very, very shortly. Don't forget, Sri Lanka won the toss, had no hesitation in batting first. And so important that they get off to a good start. What do you reckon, Kosala? Well, I think what Sri Lanka would want to do is get off to a flying start, get off to a good start, make maximum use of the power play, put runs on the board. I did mention in my picture that we're looking at something around 140, which might be a good score to defend in the 20 overs. So it's interesting to see what a lot will depend where Sri Lanka is concerned with on Chamari Atapattu. She will hold the key to getting things going. She came into form in the previous game, which is good for Sri Lanka because she's been short of runs in the previous games. Well, what's important for Sri Lanka is to play as a team. You can't be depending on one player. Yes, Chamari has been a key player as far as Sri Lanka is concerned. She's been the one who basically led from the front, but it's time now for the other young girls, the youngsters, to start stepping up, putting their hands up and be counted. So let's see how things happen here. We've got the two openers out there. Chamari Atapattu should be the one who's facing Nimali Pereira, standing in the 11th in her 11th game.
Ruchirapalli Guruge, on the other hand, is a very experienced umpire who's stood in at the highest level. Fourth women's ODI for Ruchirapalli Guruge. Not much in terms of women's cricket, but certainly plenty in terms of international cricket for men. So we're going to see Vishmi Gunaratna. Will be at the non-striker's end, but it is Chamariyatapattu who will be taking guard and taking first lease. It's a hot day, and this is Vishmi's record. Well, her strike rate is under 80. That average needs to improve. Right, Chamariyatapattu will be the one on strike. Ball number 1. Hint of movement, left arm medium pace. Trishna starting off. Not quick by any means, just gentle medium pace, but a bit of movement. This is Chamari's record. Look at that. That average is good. The strike rate is brilliant for ladies cricket. Plenty experience here. Krishna again concentrating on that off stump line, and that's been called a wide. First runs on the board for the Sri Lankan women. Very correctly said, Roshan. Not that quick. Comes off a very short run up and then delivers it. Will depend more on a little bit of movement, especially against the left-hander, to take it away from the left-hander. I think the wicketkeeper standing too deep, and the slip is too deep, because the problem is generally it is the wicketkeeper that dictates the slip's position. So when you stand deep, the slip stands a little bit deeper. The ball is not going to carry at her pace. She's gentle. I would encourage the wicketkeeper to stand up. Just try and get Chamariyatapattu concerned about the wicketkeeper's position, where she will not move as freely as she would like to. Not good fielding. Get off the mark. They want 2 here. And they'll come back for 2. Good running. Very good running. Quickly taking awareness of that misfield and picking up that second. That's what they need to do. They need to start picking up. Take a look at that again. Just a push on the offside. The single is always there. But then again, it was not a good effort at point, enable the batsman to come back for 2. That'd be the line she will want to bowl. It's about bowling a lot of dot balls at the start, and now T20 cricket has evolved so much. And you play it over 3 stages. You play it in the power plays, you play it in the middle overs, you also play it at the death. So it's very important that bowlers are able to bowl across all those 3 stages in a game. Just pushing. Only a single. Now, Roshan, now coming back to that 3 stages, I think the mental status of the bowler is very important, because it's always different on how you bowl in your power play, how you want to bowl your next maybe 2 overs between the overs. Just take a look at that again. Again, a gentle push on the offside. The single. You can see that the ball is not really coming on, isn't it? It's hanging in a little bit. I'll come back to that point later about the mentality of the bowlers when they play T20 cricket. But Vishmi, she's been there for quite a while in the Sri Lanka women's team. Packs a little bit of experience. She's a striker. In the last game, she looked to take on the bowling. Played a few shots. Not afraid to go over the top, which is good. Now the left armer was swinging it away from the left-hander, so she'll swing it back into the right-hander. Yeah, that's exactly what she does. The angle batter loves her to get a single, get off the mark. It's 5 without loss. He's been trying to start a story in 1 ball to go. Never do that. Okay.
මට ඒක තේරුණේ නෑ මම ඒක නෑ. I used to do that. But it's a mistake that you must try to, ඒක අපි ළඟ. නෑ මටත් ඒක තේරුණා. ඒක මම එතනින් කැපුවේ. නැත්නම් කියන්නේ කියන ඕවර් එක දෙන්නත් නෑ. 5 without loss. At the end of the first over, Bangladesh has 2 debutants. This is the big moment for these debutants. This happened a little while earlier, before the game started. The teams get announced. And a really big moment in any cricketer's life, whether it is a female or a lady or a man, a girl or a woman or a man or a boy. It's so important. It's a big moment. That's the glory they wait for. Such a proud moment when you are selected to represent your country. Right, Vishmi on strike. We're going to see some spin with a slip in, wicket keeper standing up. Long on and deep mid wicket, the two fielders out. It's the off spinner bowling. Straight away on midland leg. Yeah, so Bangladesh might have identified how the wicket would behave. They're going in with spin in the second over. Normally we see this in the T20 format. Again, now this is what Vishmi can do. She can pack a punch again, but this time it's a better effort down there. They'll come back for 2. This is what Vishmi will do, Roshan. She will always try to go after the bowling, maybe try to clear the infield. These are not very big boundaries, they're just 60 yards, so she will fancy clearing them. That again, not afraid to play across the line. Good effort on that occasion. Definitely stopped a couple of runs for the team. She looks a bottom-handed player, Vishmi, so will play a lot of horizontal shots, and this is ideal, the off-spinner. Khatun, who's bowling her off breaks and spinning it into the batter, so it becomes easy, it becomes an option to go over mid-wicket or long on. Those are the trophies they're playing for. Glittering, colourful. Eastern. Now, I think it is the moisture that is starting to dry, because these surfaces have been under the covers a lot. We've been having a lot of rain, so there should be a bit of moisture on the surface. See, that's what I'm talking about. That becomes a good option for her. She should get a boundary. I think she does. It's the off break that spins back into her, and very well swept. First boundary for the Sri Lankan women's team. Khatun giving a little bit air on that occasion and well picked up. The placement was very important and well executed, I would say. Extremely well executed. Tossed up on midland leg. Perfect sweep shot. Just got a foot across, got inside the line. That's what made her connect it well. Not a great effort on the field to stop it. That's the line she would want to bowl, but that's not the length. It's another boundary, back-to-back force to end the over. It's 15 without loss. Right, 15 without loss. I think Bangladesh a little bit slow in getting through their overs. The opening bowler was down at fine legs. She's got a long walk, so it is taking a bit of time. Well, Sri Lanka had a debut as well. Shamari Adapat forgot to tell me at the toss. I asked her about the team. She didn't tell me that. Maybe she was hiding it. She was keeping it as a surprise. Right, we're having the wicket-keeper standing up. I like this. This is better. A swing and a miss there. He's a hint of movement away from the left-hander. So this is the
last delivery of that previous over. Width on offer. And again, I think the fielding efforts have not been very great from the Bangladesh. Even I had a chat with Hashan Tilakaratna, the coach, and they said the problem that they're having is their fielding, which is making a big concern. Even in that ODI game previously, they dropped a chance at a crucial time. One is punched, but the protection down. We'll just pick up a single. Now, I like the way these two have been going about. Vishmi is trying to get on with the game, attacking the bowlers, and now Atapattu is just pushing the single around and making sure that Vishmi has more of the strike. Vishmi looks a striker to me. She wants to play a few shots. Atapattu, of course, has good technique. She looks a proper batter. But as you said, it's a good combination. Sri Lanka should be able to, or should look to, try and maximize this partnership now. Square leg out on the boundary. And backward square leg as well. She goes over. Oh, taken at mid-wicket. That's a good catch. That was on midland leg. Her intention was good to go over mid-wicket, but found the fielder. Bangladesh striking early in the third over. I think we spoke too quick, isn't it, Roshan? Vishmi, she's no doubt a striker. Maybe an inch or two to the left or right would have got that down to the boundary, but this is how the game goes. Take a look at that again. Yeah, maybe a foot or two, sorry. But that is a good catch because that came very fast and very quick. And well taken. We're talking about the field, but Vishmi goes for 11. Sri Lanka 16 for 1. Harshita Madhavi. I like her. She's such an exciting young cricketer. Seen her bat well. Saw her make a wonderful 80, I think, in that Women's Asia Cup in Bangladesh. Yeah, that 81, that's her best score. Her strike rate is pretty decent, close to 100. That average in the 20s. Generally, the 20s are good, but you would want, say, top batters are 30 and above. Now, the wicket-keeper's gone back, which is a bit of a surprise to me. I hope she walks up because Trishna is not quick by any means. She's gentle medium pace. But the wicket-keeper standing back, that is a surprise to me. I would have expected with a new batter in, I will have the wicket-keeper standing up. Take a look at the last wicket. There you go. It was in the zone. She was coming down the track, but maybe couldn't beat that field at short wicket. But it's a good catch, as I said previously. Slower delivery this time. Something I've noticed is if you look at how Trishna is bowling, there's very little bounce on the track, isn't it? It's keeping slightly a bit low. You can take a look at this is the wicket again. Was trying to go over mid wicket, but just couldn't clear that fielder. It's a good catch. Good reflexes. I like the intention. It's just the execution. Execution didn't look good, but her intent was right. Atapattu on strike. Well bowled. Finds the little bit of movement away from the left-hander. It is 17 for 1. Center wicket. Right arm round to you, slightly towards leg, please. That's your off arm. Somebody. So back live again, over number 4. Khartoum. She bowls a decent line and length, but the moment you err, that's the problem that she's had. No.
On the pads that time, just from round the wicket. Nigar Sultana, the captain wicket keeper. Khatun from round the wicket. Just angling down the leg side that time, but Harshita got inside the line. Again, playing for some turn, but that's straightening down the line. And another factor that I've seen is, if you watch how Khartoum's been delivering this over, she's bowling a little bit quicker than the previous over, firing it a little bit more, not trying to give it a little bit air. She did that in the previous over. There you go again. Not trying to give that loop, but just pushing it a little bit quicker. I think she's got good arm speed. I like the loop with the arm speed. She's getting a lot of revs on the ball. There you are, you could see. Oh! Was done by the bounce a little bit. Harshita is looking to play it away on the offside. Found a bit of width outside the off stump. But again, I like that action. It's a nice action, nice loop. Just a bit of bounce. Extra bit of bounce. Well bowled, just pushing it away on the onside. It's in line with the stumps. 18 for 1. Over number 5 just about to commence. The captain going in with Trishna again for her third. She continues to try and bowl at that off stump line against the left-hander, more of the fourth stump line. And the pace that she bowls, Roshan, has not been the batters have not been really able to rock back on the back foot. Now this is the Sri Lankan head coach, Ramesh Ratnayaka. What a wonderful cricketer he was during his heydays. Still can remember that catch that he took when Sri Lanka won the first test match against India, the cotton bowl. This time Atapattu goes big, goes over the top, and this is what Atapattu is capable of. Gets the maximum. You just can't afford to bowl at that length against Chamari Atapattu. Pitched up and hit through the line. Hit with a lot of power. And she cleared the ropes. Gentle medium pace. Was searching for some movement on that occasion. But it's just a touch too full. Allowing Chamari Atapattu to open those shoulders. Doesn't really clear that front foot, but just leans into it, opens the shoulders and goes over long off for 6. Excellent shot. Now that's what happens. When you find a shot like that, what does the bowler do? She will immediately drag her length back. See, it was that shot that forced the bowler to make that adjustment. Samar Vikram on strike. So Bangladesh will have an issue here because now they're bowling Trishna, her third over. Now she's been good. She's just conceded 8 runs or 15 runs now with this 7 runs in the over. But Bangladesh will have, unless she's someone who bowls through the 4 overs. I think it might be the case because she swings the ball rather than really bowls with pace. Gets an edge, an educated one. I think it should run away to the boundary. It does. Turning out to be a big over. This is good where Sri Lanka is concerned. They wouldn't mind how they come as long as they come. She opens the count with that boundary. She's looking to play it through the offside. As I said, educated edge. No slip in place. The slip was taken out. And they get a boundary. Sri Lanka will take it.
Good start, very good start at the moment. Into the 5th over, Sri Lanka doing well. Slow bowling, not at that pace. You just can't afford to drag it down. Might just beat the fielder. It does. I think you needed a better effort. You needed a dive. That was missing on the part of the fielder. A love Samaravikrama, another boundary. This is a big over, Roshan. This is a very big over. We've already had 15 runs taken off it. Take a look at that again. Short. And it was worked away. She got it into the gap, but that fielding effort, that is what is concerning the Bangladeshis. No dive coming in. Just trying to pull it back. It's another boundary. Well, 34 now. Sri Lanka going at a very good rate of scoring, almost 7 runs. It's the end of the over. 34 for 1. Power play ඉවරද? ලකුණු 34යි එක් කඩුලක් දැවි සුබුදාසනක ප්‍රිය ක්‍රීඩාලුවලි හිතවතුනි 20යි 20 තරගමාලාවේ ප්‍රථම තරගයේ SSC ක්‍රීඩා පිටියේ ශමරය අතපත් එවරස් ලක්සුයි පාර ඩීප් මිඩ්වෙට් කලාපයට ඉහළින් ලකුණු 6ක් තම මැනවින් නිපන්දුවක් ලෙසින් සංඥා වෙනවා ක්‍රීඩා පිටියේ 30 25 සීමාව තමයි ක්‍රීඩකයන් 30 දෙනෙක් ඒ ක්‍රීඩා කරනවා ලකුණු 6ක් හොඳ සම්පතතාවයක් සේන සුබදර්ශනක් ඒ වගේම ඔබට නැවත වරක් අනිවාර්යයෙන් සුබදර්ශනක් ඉතින් සෝදායි ආරම්භයක් ලබාගෙන තිබෙනවා SSC ක්‍රීඩා පිටියේ ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ නායිකාව පෙරපනේ විශේෂයෙන්ම මෙන්න පාදෙන් සිදු වරදකින් නෝබෝල් පන්දුවක් නෙමෙයි පිටිකරණ අංශයේ විනිශ්චයකාරවරිය නිමාලි පෙරේරා ඊටම හොඳින් දැක්කා එක පන්දු රැකන්නයක් යාර 15යි සීමා යාර 25යි සීමාවෙන් එළියේ ඉන්න දෙන්න ඉන්න පුළුවන් මේ වෙන විට ඒ හින්දා නෝ බෝල් පන්දුවක් ෆ්‍රී හිට් එකක් මොකද ෆ්‍රී හිට් එකෙන් තරම් ප්‍රයෝජන ගන්න බැරුණා ෆ්‍රී හිට් එකක් තරමක් ඉහළින් පන්දුව පැමිණි ඉන්නට ඉහළින් තරමක් පරීක්ෂාවක වාචනය වුණා නමුත් ලකුණු දෙකක් ලැබුණා ලකුණු සංඛ්‍යාව 43යි දැන් 8.3යි දෙකක ලකුණු ලබා ගැනීමේ වේගයක් නඩත්තු කරමින් සිටිනවා තරමක් ඉහළ පන්දුවක් නමුත් නිපන්දුවක් ලෙස සටහන් වුණේ නැහැ අර පායින පැත්තෙන් කෙසේතත් වයිට් පන්දුවක සංඥා වුණා පාදේ වදින්නට දියන්ත. පාදේ වැදූ පන්දුවක් ඒ වගේම සේන ඉතාම හොඳ ආරම්භයක්. කාසිවාසි ජයග්‍රහණය කිරීමෙන් අනතුරු 8.06ක් හර්ෂිතා සමරවික්‍රම ලකුණු 11ක චමරි අතපත්තු ලකුණු 19ක්. අතේම අපි විශේෂයෙන්ම හොඳ ආරම්භයක් ගැන කතා කරද්දී පළමු පවර් ප්ලේ කොටස පන්දු වර 6යි. මේ තවත් පන්දු 4යි පවර් ප්ලේ කොටස නිමාවන්නට තිබෙන්නේ. තරම්ම සාර්ථක නැහැ තරම්ම ලකුණක් ලබා ගන්න හැකියාවක් නැහැ චමරි 19ක් පන්දු 13කදී එදා චමරි නතර කරපු ස්ථානයේ සිට ආරම්භ කර තිබෙන ආකාරය දිස්සෙන්නේ එදා චමරි අතපත්තු ලකුණු 64ක් පන්දු 60කදී ලබා ගත්තා නිමව ඕවර් 50 තරඟාවලියේ ඕවර් 30කට සීමා වුණ ඒ තරඟයේ වර්ෂාව නිසා තරමක කෙටි පන්දුවක් පසුපාදයට ගමන් කරමින් ආරක්ෂිතව පිළිගත්තේ අවසන් පන්දු තුනම ලකුණු ලබා නොදුන් පන්දුව තම හොඳින් නැවතත් පන්දු මේ කාර්ය සඳහා පිවිසනවා කාටුන් ප්‍රථම පන්දුවේදී ලකුණු 6ක් ලබා දුන්නා නිපන්දුවක් සමගින් 6 දෙකට 9යි පන්දු දෙකදී ලකුණු 9ක් මෙවර පසුපාදයේ පුල් පහරක් එල්ල වෙනවා ඊටමත් හොඳින් ඉවර පන්දු ස්ථානගත වෙනවා කෙලිම ලකුණු 4කින් තවත් ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ඉහළනවා ලකුණු 47යි කඩුල්ලක් දෙවි තවත් පන්දු පවර් ප්ලේ කොටසේ එක පන්දුවක් ඉදිරියට වෙනවා මෙන්න පුනරුපණය තරමක කෙටි පන්දුවක් හොඳින් පසුපාදයට ගමන් කරමින් පන්දු ස්ථානගත කරනවා මිඩ් විකට් කලාපයේ දෙසට තම මැනවින් පන්දු ස්ථානගත කරා කාලේ මැනීමත් ඉතාම හොඳ තත්ත්වයක තිබූ පහරක් මේ පන්දු වලේ දැන් ලකුණු 13ක් ලබාගෙන තිබෙනවා 13 පමණයි පන්දු වල 6ක් නෙමෙයි ලකුණු 47යි කඩලු එකයි පවර් ප්ලේ කොටස නෙමෙයි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම
නිමාලි පෙරේරා විනිශ්චයකරුවරිය. වෙන පවර් ප්ලේ සංඥාව සාමාන්‍ය කාන්තා ක්‍රිකට් වල පවර් ප්ලේ කොටස් දෙකයි තිබෙන්නේ. 20යි 22යි ඕවර් 50යි දෙකයි තිබෙන්නේ. ඒ අනුව අපි දන්නවා 20යි 20 පන්දු වාර 6ක් නිමාන කොටස් දෙවෙනි පවර් ප්ලේ කොටස 50 ඕවර් 50 තරඟවල පන්දු වාර 10ක් නිමාන වුණාට පස්සේ දෙවෙනි පවර් ප්ලේ කොටස පන්දු රකින්න යන අවශ්‍ය නම් 4 දෙනෙක් යාර 25 සීමාවෙන් එපිට රඳවන්නට නායිකාවට හැකියාව තිබෙනවා. ඒ අනිවාර්ය නැහැ. නයිදාක්ත කැදවා තිබෙන්නේ පන්දු යැවීම සඳහා කඩලු 72ක් ලබා ගැනීම තිබෙන හොඳම පන්දු යැවීම ලකුණු 12කට කඩලු 5ක් ලබා ගැනීම වමතින් දග පන්දු යවන්නේ නයිදාක්ත මේ තරගාවලිය මුළුල්ලේ ඉතාම මැනවින් පන්දු යැවූ ක්‍රීඩිකාවක් ලෙසින් සඳහන් කරන්නට පුළුවන්. විශේෂයෙන් ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ මේ ප්‍රහාරාත්මක ප්‍රතිකරණය අපි අගය කළ යුතුයි. අපි විශේෂයෙන් මේ පොසිටිව් අප්‍රෝච් කියලා අපි ඉංග්‍රීසියෙන් කියන ධනාත්මකව තරගයට අවතීර්ණ වීම. අපි සෑහෙන කාලයක් තිස්සේ කතා කරා කාන්තා කණ්ඩායමේ ක්‍රීඩිකාවන් ලකුණු වල පුළුවන් පන්දුරට පහරවල එල්ලෙනවා. නමුත් දැන් ඒ තත්ත්වය වෙනස් වෙලා තියෙනවා. අපි ඒ ගැන විශේෂයෙන්ම සතුටින් කතා කළ යුතුයි. ෆුල් ටොස් පන්දුවක් පෙර පාදයේ ඩ්‍රයිව් පහර ලකුණකට සීමා කරන දක්ෂ පන්දු රැකීමක් ඩීප් කව කලාපයේ සිට සෑන් වේගෙන් පන්දුව කරා පැමිණියා. අදිනේ කාසි වාසි ජයග්‍රහණය කරේ චමරේ අතපත්තු තිරණය කලා ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට. විශ්මි ගුණරත්න තමයි දෙවිගිය ක්‍රීඩිකාව ලකුණු 11කට. හර්ෂිතා සමරවික්‍රම තමයි එකතුනේ තුන්වන පිතිකාරණය ලෙසින් ඉතා හොඳින් ඇය ක්‍රීඩා කරන මේ තරගාවලියේ. විශේෂයෙන් අවසන් එක් දින තරගයේදී ලකුණු 47ක් ලබා ගත නොදෙවි. ශමර ක්‍රීඩා පිටියේ සිටීම සෑහෙන වැදගත් කාරණයක් ශ්‍රී ලංකා කණ්ඩායමට. ඇයට කුමන වේලාවක වුණත් ප්‍රහාරය දියත් කිරීමේ හැකියාව තිබෙන පිතිකාරණයක්. ඒ නිසා ඇය ක්‍රීඩා පිටියේ රැඳී සිටීම සෑහෙන අවදරම් තත්වයක් බංග්ලාදේශ කණ්ඩායමට. වේගවත් පහරක් එවර ස්ථනගත කිරීම නැවතත් මිඩ් විකට් සයිස් කාලේ කලාපය අතරින් නවතා ගන්න ඉඩ කඩක් නැහැ. ලකුණු 4ක් ශමරය අතපත්තුට තම හොඳින් ඇය දැන් ක්‍රීඩා කරන විශේෂයෙන් පාද චලනය. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු 50 සීමාව පසු කරනවා. ලකුණු 52යි දැන් කඩලු එකකට. පුනරෝපණය තමත් හොඳින් පන්දුව තෝරා බේරාගෙන පන්දු රකින්නයක් නොමැති ස්ථානයෙන් 4 සීමාවට යොමු කරා. තමත් හොඳ ප්‍රතිපහරයක් යන පුළුවන්. ශ්‍රී ලංකා නායිකාව ලකුණු 4 සිටින ක්‍රීඩිකාව. ලකුණක් කරා ඉවර ඉතා පහසුවෙන්. තරමක දගකැවීමක් තිබෙනවා සේන තන තීරුවේ. නමුත් අර සිතූතරම් විශේෂයෙන් දගපන්දු කෙරේ තිබු විශ්වාසය තරම් දක්නට ලැබෙන්නේ නැහැ. බංග්ලාදේශයේ මේ තරගාවලිය මුළුල්ලේම ශ්‍රී ලංකා දගපන්දු යන ඉතාම මැනවින් පන්දු යවුවා. විශේෂයෙන් කවිෂා දිල්හාරිය පන්දු යවුවා ඉතාම හොඳින්. ඒ වගේම ඕෂධි රණසිංහ කඩලු 5ක් ලබා ගත්තා. ඒ වගේම ඉනෝකා රණවීර ඉතා හොඳින් පන්දු කඩලු 5 පන්දු වර 6ක් තුලදී තරගයේ වීරවරිය සම්මානය දිනාගත් අයදා ඕෂධි රණසිංහ හතර පන්දු වාරයේ අවසන් පන්දුව. ලකුණක් නැහැ පන්දු වාර 7ක් නෙමෙයි ලකුණු 53යි කඩලු එකයි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම. ක්‍රීඩා පිටියේ ඉලෙක්ට්‍රොනික ලකුණු පූර්ව තමත් රමණීය දසුනක් අප ඉදිරියේ මෙවී තිබෙන්නේ. SSC ක්‍රීඩා පිටිය ගැන කතා කරමින් ශ්‍රී ලංකාවේ තරඟ ටෙස්ට් තරඟ එක් දින තරඟ සෑහෙන සංඛ්‍යාවක් පවත ලෝක කුසලාන තරඟ සෑහෙන සංඛ්‍යාවක් පවතා තිබෙන ක්‍රීඩා පිටියක විශේෂයෙන්ම මේ ක්‍රීඩා පිටිය බාරව කටයුතු කරන නිලධාරී මහතුන් අපේ ප්‍රණාමය පුද කළ යුතුයි. ලකුණු 53යි පන්දු වර 7ක් නිමා වන විට ශ්‍රී ලංකා කරන මේ අංක 1 චමරි ලකුණු 28යි. මේ අංක 1 හැටියට කියන්නේ මේ කොළපාට ඔබගේ වම් පැත්තේ තියෙන කොළපාට ඉරක් චමරි අතපත්තු 1 3 හර්ෂිත සමරවික්‍රම ඒ ආකාරයෙන් තමයි ලකුණු සටහන ලොකු යෝධ ලකුණු පූර්ව කියවෙන්නේ. ඉතින් රබියා ખાન කැඳවනවා පන්දු යවනට මැච් තරඟ 4යි ඒකම පන්දු වර 10ක් යවා ලකුණු 36කට කඩලු 5ක් ලබාගෙන තිබෙනවා 20 තරඟාවලිය තුළ.
7.57ක් ලකුණු ලබා ගැනීමේ දලවේගයේ මේ වන විට නමුත් චමරි සිටින විට මෙය සම්පූර්ණ වෙනස් වේ හැකි. එවර ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පහරක් එක්ස්ට්‍රා කව කලාපයේ දෙසින් ලකුණු දෙකක් කරා පහසුවෙන් යෑමේ හැකියාව තිබෙනවා. ලකුණු දෙකක්. උදැසන අපි කතා කරා කමිල මේ ක්‍රීඩා පිටියේ උදැසන 10ට තරඟය ආරම්භ කිරීමේ තමත් සුබදායක පැත්තට. මොකද මේ පහුගිය කාලේ ඇදහිල්ලු වර්ෂාව නිසා විශේෂයෙන්ම පසුගිය දින කීපෙම කඩින් කඩ වැසිත් මද වැසිත් තද වැසි ඔක්කොම වැටුණා. ඉතින් වැටෙන දින ඔක්කොම වැසි වැටුණා. කොහොම හරි ක්‍රීඩා පිටිය බාරව කටුකන් නිලධාරීන් ඊටමත් හොඳින් අද තරගයට උචිත ආකාරයෙන් ලබා දෙන්නට සියලු කාර්යභාරය ඊට කර අපේ ප්‍රණාමය පුද කළ යුතුයි SSC ක්‍රීඩා සමාජයේ කාර්ය මණ්ඩලයට. එවර බැක්හට් පහර පොයින්ට් කලාපයටයි පන්දු යන්නේ. විශේෂයෙන්ම පාද හැසිරීම ඉතාම මැනවින් සිදු කරන චමරි අතපත්තු. ඒ පෙර පාදයට සහ පසු පාදයට ගමන් කිරීම ඉතාම හොඳින් සිදු කරන විශේෂයෙන් තාක්ෂණය භාවිතා කිරීම ඉතාම මැනවින් සිදු කරනවා. ඒ තමයි ප්‍රතිකාරණයකට අවශ්‍ය කරන දේ. ඉතාම මැනවින් ඉටු කරනවා. වේගවත් පහරක් නමුත් ඩීප් මිනිට් කලාපයේ ක්‍රීඩිකාව අතරමයි පන්දු යන්නේ. 1 ලකුණක් පමණයි. සෙන ක්‍රීඩාව දැන් මේ දිනවල කාලගුණය සමග තරගයකුත් තිබෙනවා කියු පරිදිම සෑහෙන හරස් වුණා මේ තරගාවලියට. විශේෂයෙන් එක්දින තරග දෙකක් අතහැර දවන්නට සිදු වුණා. නමුත් අවසන් එක්දින තරගයේ ජයග්‍රහණය කළ ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 58ක ජයග්‍රහණයක්. පිටින්නේ පන්දුව කෙසේ වෙතත් ලකුණක් ලබන්නට අවකාශ නැහැ. තමයි ඔබ කතා කරා වගේ මේ කාලගුණය අපිට පාලනය කරන්න බැරි දෙයක්. ඉතින් ක්‍රීඩාවට උචිත නැති වුණත් රටකට සම්පතක් වර්ෂාව කොහොමදත් ලකුණු 56යි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම. උඩ පන්දුවක් ක්‍රීඩිකාවත් දෙදෙනෙක් උත්සාහ කරා උඩ පන්දුව කරා යන්න. නමුත් දෙදෙනාටම හැකියාවක් ලැබුණේ නැහැ. මිඩ් ඔෆ් කලාපයේ සහ එක්ස්ට්‍රා කව කලාපයේ ක්‍රීඩිකාවන් දෙදෙනා පන්දුව ගෝනේ තිබිදී තමයි උඩ පන්දුව කරා ගියේ. අර පන්දුව අල්ලා ගන්නේ කවුරුන්ද කියලා දෙදෙනාටම සැකයක් තිබුණා. එතෙන්දී අර තාක්ෂණයේ තියෙන අපි හැම වෙලේම කියන්නේ කතා කරන මයින් නැත්නම් මගේ දැන් මේගොල්ලන්ට කියන්නේ ඉංග්‍රීසියෙන් තමයි ඒගොල්ලේ භාෂාව. ඒ කතා කළ යුතු දෙන්නම කවුරු හරි කෙනෙක්. ඔව්. එතමත් පාස්වෙන් රැගෙන ප්‍රති අවස්ථාවක්. හර්ෂිතා දවා ගන්න තිබුණ අවස්ථාවක් කොහොමදත් ශ්‍රී ලංකා කණ්ඩායමට වාසිදායක තත්ත්වයක්. ලකුණු 58යි දැන් පන්දු 8ක් අවසනදී කඩුලක් දැවි ලකුණු 42ක සමතතාවයක් පන්දු 33කදී. මේ උඩ පන්දුව අතහැරීම ක්‍රීඩිකාවන් දෙදෙනාම මිඩ් ඔෆ් ක්‍රීඩිකාවට තමයි පහසු. නමුත් අර එක්ස්ට්‍රා කව කලාපයේ ක්‍රීඩිකාව ඉදිරියට පැමිණීම ඇයට බාධාවක් බවට පත් වුණා. ලොකු බාධාවක් වුණා. නමුත් රැගෙනවට තිබු උඩ පන්දුවක් ප්‍රශ්නයක් නැහැ. දැන් කාගේ වැරද වුණත් දැන් උඩ පන්දුව ගිලියාමාරයි. ඔය දැන් හර්ෂිතා මාධවී දිසානායක සමරවික්‍රම ගෞතමී බාලිකා විද්‍යාලය නියෝජනය කරේ පාසල් ක්‍රීඩිකාවක් හැටියට. ඉතින් වයස 24යි. තරුණ ක්‍රීඩිකාවක් තවත් දිග ගමනක් යන්නට හැකියාව තිබෙනවා. මෙන්න මේ වගේ ධනාත්මකව විශේෂයෙන්ම ප්‍රහාරය දියත් කළ යුතු අවස්ථාවේ ප්‍රහාරය දියත් කිරීම අපි දන්නවා චමරි ශශලිකා වැනි ක්‍රීඩිකාවන් ඒ කාර්ය ඉෂ්ට කරා. මේක තවත් දක්ෂ ක්‍රීඩිකාව රසක් හිටියා. දැන් අපිට මතකත් නැහැ කට්ටිය. ඒ වගේම සිනබ් උදෑසනක් කතා කරා කවිෂා දිල්හාරි පිළිබඳව. ඇය මානන් දකින්නේ ඇත්තටම මේ තරගාවලිය සොයාගත් අපූර්වම ක්‍රීඩිකාව ලෙසින්, ඒ වගේම දක්ෂතම ක්‍රීඩිකාව ලෙසින්. කවිෂා දිල්හාරි එදා පන්දු 15කදී ලකුණු 25ක් ලබා ගත්තා. එදා අවසාන කෙටි පන්දුවක් ඇයට සම්පූර්ණයෙන්ම තයාගයක්. තයාගේ නිසි ඵල ප්‍රෝචන ලබා ගන්නවා චම්පරි අතපත්තු ඩීප් පින්ඩුවට කලාපයට ඉහළින් ලකුණු 6ක්. මම දන්නේ මේ පන්දුවට දිය හැකි හොඳම පිළිතුර තමයි ඒක. කෙටි පන්දුව හොඳට ස්ථානගත වුණා. පන්දුව තෝරා බේරාගෙන මීඩියට් ක්‍රීඩිකාගේ හිසට ඉහළින් කෙලින්ම ලකුණු 6ක් ක්‍රීඩිකාවන් ප්‍රේක්ෂිකාවන් බවට පත් කරමින් බංග්ලාදේශ කණ්ඩායමේ පන්දුවගෙන ක්‍රීඩිකාවන් බලා සිටියා පමණයි. පන්දුව කොතරම් උඩින් කොතන වැටේද කොහොමද මං අහුලන් ඉඳි කියලා බව. සෑහෙන දිගටි 6 පහරක් මීටර වලින් මීටර 70ක පමණ දුරක් ගිය 6 පහරක්. අපි දන්නවා කාන්තා ක්‍රිකට් වල සාමාන්‍ය පන්දුවේ බර ග්‍රෑම් 142යි. හරිනේ? වත් විනිශ්චයකාරවරු 142යි. හරි. එතකොට ජේෂ්ඨ පිරිමි තරඟවල බර 156 වෙන සම්බන්ධතාවය ලකුණු 48ක් පන්දු 36කදී ඒනුත් ලකුණු 38ක්ම චමරි අතපත් වුණ නායිකාව සතුයි.
නැවතත් උඩ පන්දුවක් ලෙසින් පන්දුව ඉතාම මැනවින් සුරැකිව මිඩ්ගඩ් කලාපයේ රැක ගන්නවා යනුව චමරියාතපත්තුගේ ඉනිම නිමා කරවා නහිදාක්ට තා දක්ෂ පන්දු රැකීමක් සේන නැවතත් අනිවාර්යයෙන්ම තරම් වේගයක් තිබුණේ නැහැ පහරේ. එල්ල කළ පහර හරි නමුත් කල්මැනීම තරමක් අසාර්ථක වුණා. ඒ අනුව පන්දුව බලාපොරොත්තු වුණු වේගයෙන් මිඩ්විකට් ක්‍රීඩක හිසට ඉහළින් එල්ල කරේ. නමුත් ප්‍රතිඵල වුණේ තව පහසු උඩ පන්දුවක් හැටියට ඩීප් මිඩ්විකට් පන්දු රකින්න ක්‍රීඩිකාව අතරමයි ගියේ. වෙන පුනරූපණය. තාම පන්දුව හොඳින් රැක ගන්න විශේෂණ ශාරීරික සමබරතාවය ඉතාම මැනවින් ප්‍රයෝජනට ගන්නවා. තාක්ෂණය ඉතාම හොඳින් භාවිතා කරනවා. යනු චමරියාතපත්තු නායිකාව දැවි යනවා පන්දු 28කදී ලකුණු 38ක් නහිදාක්ත අධිනය ලබා ගන්න ප්‍රථම කඩුල්ල. දැන් 64යි කඩුළු දෙකකට. නෙළුම් කුමුල නෙළුම් කුළුණ එදා ප්‍රතාපත්තාකාරයෙන් දර්ශනය වන එකම නිලක්ෂිත් ඩිසිල්වා නව පිටිකාරණය අද තවත් ක්‍රීඩිකාවක් වරම් දිනාගත්තා. විශේෂයෙන්ම අපි දන්නවා අද නවක ක්‍රීඩකයකට කාව්‍ය කාවින්දි ඒ කැප් එක ලබා දුන්නා අද ශ්‍රී ලංකා නායිකාව. ඒකම අපි දුටුවා ප්‍රධාන පුහුණුකරු රෝමේෂ් රත්නායක. ඒකම දඟපන්දු යන පුහුණුකරු දිනුක හිටියාරච්චි. ඒකම වේගපන්දු යන පුහුණුකරු ඔමේෂ් විජේසිරිවර්ධන. ඒකම කාමල් මාපටන පන්දු රකින්න යන පුහුණුකරු. ඉක්මන් ලකුණක් යනුව නිලක්ෂි ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. නිලක්ෂි මේ තරගාවලියේ ලකුණු අතර සිටියේ නැහැ. අය ප්‍රථම තරග දෙකේදී ලකුණු ලබා ගැනීමේ හැකියාවක් ලැබුණේ නැහැ. ඒතරම් මෙන්න අවසන් පිටිකාරණය ශ්‍රී ලංකා නායිකාවගේ දැවියාම තරම් විශ්වාසයෙන් තරමක් හිස ඉහළට එසවි තිබුණේ පන්දුව පහර එල්ල කර දී තමයි තාක්ෂණයේ දුර්වලකම හැටියට කියන්න තිබෙන්නේ. තරමක් ඔයිට වඩා හිස පහත් කරමින් එල්ල කරන්න ඔයිට වඩා උඩින් පන්දුව යොමු කරන්න හැකියාව තිබුණා. නමුත් පහරේ ලොකු වරදක් නැහැ. නමුත් තරමක් කල්මැනීම සහ වේගය දුර්වල වුණා. ඩ්‍රයි පාර ඒ වර තාම මනෝරම ස්ථානගත කිරීමක් එක්ස්ට්‍රා කව කලාපයේ දෙසින් රැක ගැනීමේ හැකියාවක් නැහැ. ක්‍රීඩකයන් දෙදෙනෙක් ප්‍රබල උත්සාහයක් දරුවා. නමුත් හතරේ සීමාව පසු කරන හර්ෂිතා සමරවික්‍රමටයි ලකුණු 4. දැන් පන්දුවර 9ක් අවසන් ලකුණු 69යි කඩලු දෙකකට. තාම හොඳින් පෙරපාදී ඩ්‍රයිව් පහර එක්ස්ට්‍රා කව කලාපයේ ප්‍රබල උත්සාහයක් දරුවා. නමුත් තාම හොඳින් පන්දු ස්ථානගත වෙනවා ඩීප් එක්ස්ට්‍රා කව කලාපයේ දෙසට. දැන් 69යි කඩලු දෙකකට පන්දුවර 9ක් අවසන්ති. හොඳ උත්සාහයක් හතරේ සීමාව ආසන්නයේ. ක්‍රීඩා පිටියේ හතරේ සීමාව ආසන්නය තරමක් සාමාන්‍ය තත්ත්වයක තෙතබරිත ගතියක් තියෙනවා. නමුත් ප්‍රශ්නයක් නැහැ. තරගයට බාධාවක් නැහැ. ලකුණු 69යි කඩලු දෙකකට. පාන්දුර සාන්ත අන්තෝනි බාලිකා විද්‍යාලය නියෝජනය කරේ නිලක්ෂි ඩිසිල්වා නිශංකා නිලක්ෂි දමයන්ති ඩිසිල්වා. ලකුණු 49 තමයි වැඩිම ලකුණු සංඛ්‍යාව නොදවි ලබා ගැනීම. ඉතින් හොඳ පහර දීමේ වේගයක් ඇසතුව තිබෙනවා 95යි 96කට ආසන ප්‍රමාණයක්. ඒ කියන්නේ හැම පන්දුවකම වගේ ලකුණක් කරගෙන තිබෙනවා. තම දක්ෂ පිටිකාරණයක්. නමුත් අවසන් තරග දෙකේදී ඇයට ලකුණු අතරට මේ හැකියාව ලැබුණේ නැහැ. ඒ තමයි මැද පෙළ ශක්තිමත් කිරීම සඳහා යොදාගත් පිටිකාරණිය. බලමු අද කොයි තත්ත්වයකට උදා වේද. හැමදාමත් හැම ක්‍රීඩකයන් ලකුණු ගන්න බෑ. හැමදාමත් හැම ක්‍රීඩකයන් ලකුණු නැතුව ඉන්නෙත් නැහැ. ක්‍රීඩකවන්ටත් එහෙමයි ක්‍රීඩකින්ටත් එහෙමයි. විචිරපල්ලේ උගුරු ප්‍රධාන වෙනසුරු හැටියට කටයුතු කරන්නේ ශ්‍රී ලංකාවේ ICC නියෝජනය කරන මේකම ෆහිමා කවුතුන් පන්දුවීම සඳහා තරග 68යි කඩලු 35යි. ඇය කැප් තොප්පිය දමාගෙන තමයි පන්දු යවන්නේ. හානියක් නැහැ නේද? එහෙම පුළුවන්නේ. ප්‍රශ්න නැහැ නේ. ප්‍රශ්නයක්. කැප් එක දම් බෝල් කරන්න පුළුවන්, සන්ග්ලාස් දම් බෝල් කරන්න පුළුවන්. හැබැයි සමහර තරඟ කොන්දේසි තිබෙනවා පාසල් තරඟවල අපි ඒකත් පොඩ්ඩක් පාසල් දරුවෝ අපිට එකතු වෙන නිසා මතක කරන අධික කමිසෙන් බෝල් කරන්න බෑ. පාසල් තරඟවලදී ඒ කියන්නේ අර ටූර්නමන්ට් මැච් වලදී පාසල් තරඟාවලිය තුලදී. ජාත්‍යන්තර එහෙම ප්‍රශ්නයක් නැහැ. හොඳ පන්දුවක් ආරක්ෂිත පහරක්.
ඇයි පාදක පන්දු යවන්නේ ලෙසින් පන්දු යවන්නේ විශේෂයෙන් පෙර පන්දුව ගුග්ලි පන්දුවක් යොමු කරන්නේ. ඉන් අනතුරුව පාදක පන්දුවක් යොමු කළේ සෑහෙන පන්දු සංකලනයක් සහිත පන්දු යවන්නයක් ෆහිමා කහතුන්. ඒවර ස්විප් කිරීම ඩීප් බෑක්වර්ඩ්ස් කාලේ කලාපයේ දෙසට යන්නේ ලකුණක් ලැබෙනවා. ඒ වගේම සේන දැන් මේ තරගාවලිය channel I හරක් ක්‍රීඩාවේ ප්‍රමුඛයා තුලින් නැරඹීමේ හැකියාව සැමටම තිබෙනවා. ඒ නිසා මේ කාන්තා ක්‍රීඩිකාවන් පිළිබඳ තොරතුරු දැන ගැනීම ඔවුන්ගේ ක්‍රීඩිකාවන්ගේ හැකියාව බලා ගැනීමේ විශාල අවස්ථාවක් තිබෙනවා. අවශ්‍යම ජාතික රූපවාහිනිය ඉදම සනෝහය ලෝක කුසලානය ශ්‍රී ලංකාවේ ජයග්‍රහණයකින්දී ලංකාව පුරා විසිරී සිටින අපේ ප්‍රේක්ෂකයන්ට එකට හිටියා එකම ප්‍රථම ටෙස්ට් තරගයේ 1982 පෙබරවාරි 14 මට මතක විදියට. එදත් හිටියා. ඉතින් අදත් ඉන්නවා, හෙටත් ඉන්නවා. ඉතින් අපි බොගේ වගේ ක්‍රීඩාවේ නියම හැටියට හඳුන්වන්න පුළුවන්. ලකුණු 71යි කඩු 2යි. නැවතත් තාම හොඳ පන්දු යැවීමක් මේ පන්දුවාරයේ ලකුණු දෙකකට ෆහිමා කාටුන් පන්දුවාරයේ නිමා කරනවා. පන්දුවාර 10ක් අවසන් ලකුණු 71යි කඩලු දෙකකට. $71 for 2. 10 overs have been completed. Halfway stage of the Sri Lankan innings. Lot will depend now on Samar Vikrama. She's the set batter in there. And how she takes it on in the next few overs. How Sri Lanka want to take it in the death overs. What are they looking at? 71 for 2. It's time for some drinks. So we are back live. First of the T20s between the Sri Lankan women and the... this is what happened during the first 10 overs. Vishmi started off well, but Chamariyata Pattu, she was good. Harshita has been giving good support to Chamariyata Pattu. Picked up some very useful boundaries. So we're back live. And we're seeing some spin, leg spin, which we don't see much in Bangladesh cricket, isn't it? The right arm wrist spinners. I think wrist spinners are a rare commodity in the modern ladies game. I haven't really seen too many wrist spinners in the cricket I have seen. I don't think even Sri Lanka has a quality wrist spinner. Finger spin is generally an easy art to master. Rabea Khan into her second over. Goes over the top. That's sensible batting by Samara Vikrama because she's hitting it with the turn, which is a risk-free shot. So this is where the variety of the leg spinner matters. Because as a leg spinner, you start to be identified and bowlers, batters try to start reading you. So that's where you need to come in with your wrong un, your flipper, the one that slides on, just to try and create some confusion in the mind of the batter. Now the right hand on strike. Milakshi De Silva.
She's not a big turner of the ball, isn't it? She just pushes it through quickly through the air, and if you see, it drifts more in towards the batters, especially the right-hander. There you go again. Ball. The release looks more from back of the hand more than front of the hand, Roshan. No, that happens where the point of release, because we do know, of course, in the modern game, you have leg spinners bowling with finger spin grips, so that's different. But if you're bowling with your wrist, then you prefer to deliver it slightly lower to try and get a little bit more turn. But here, look at her, she goes very straight. So when she's straight, the chances are that you won't turn as much. You will just skid it on, just bowl straight, try and bowl a wrong one. 74 for 2. $74 for 2. Run rate under 7 runs an over. Now, very important that Sri Lanka goes into the last 5 overs with wickets in hand. Just needs to try and launch when they get to the last 30 overs. More leg spin. Lack of pace. Just not let the batter use it. So Fahima just taking a lot of pace off the ball. That's also an art, isn't it, Roshan, to take pace off the ball, because it deceives the batsman of the pace that comes in, especially how those revs work around. Keeps the batsman in 2 minds whether to go on the front foot or whether to rock back on the back foot. So these are good mental. It is a good mental game that happens in bat and ball. There you go again. Bangladesh wouldn't mind this, Roshan, as they keep the boundaries intact. Let the singles come in. If they can keep it under about 4 runs and over or 5 runs and over at the moment, I think Bangladesh will take it for the time being. Of course they will take it. But I think this is a good little phase of cricket for Bangladesh. They have started to build dots. The last over was a good one. This over so far, they have conceded just a single of the first 3 deliveries. And again, they're running that first run hard. They might push for 2, but only a single. So now the first 4 balls have resulted in 2 singles. So this is an important phase. See, T20 cricket is not won over a long period of time. Games are decided sometimes, in a ball or 2. It could be that short, because 2 sixes, 2 wickets. I mean, things can change so quickly. This is a very, very good pace for Bangladesh. 5 balls, just 3 runs. As I said, anything around 3 to 4 runs and over, Bangladesh will be very happy as long as they don't concede those boundaries. They need to be a little bit more sharper on the field. That's what they have been lacking. They've not been bringing those dives in. 77 for 2. The run rate dipping. It's another good delivery. Another dot ball will end the over. It's 77 for 2. Last over 6 runs. 2 overs. So 77 for 2. Just 6 runs coming off those last 2 overs. Another change in the bowling. It's more spin. They run the first one fast. They're looking for the second. They come back for 2. This is good running. Pressure on the fielder now. The fielder at deep mid-wicket should have come much quicker to that delivery. She was expecting the fielder running back to come in and pick up that ball, and that enabled the batsman to come back for the 2. Akhtar 1 for 19 so far from her 2.1 overs. She's gone for a few runs.
Let's take a look at that again. Just played with soft hands. They were always in the intention of trying to take that second. Taken on the full and hit over mid-off. And that will go down to the boundary. That's a poor delivery from Akhtar. It was tossed up and Samara Vikrama picked that one early down the track and placed it perfectly over. The mid-off was up in the circle. That's good placement. Much needed boundary for Sri Lanka. They're trying to release the pressure here. Samara Vikrama doing well. The last 2 overs, they played 2 overs for just 6 runs and they were playing too many dots. And now they're looking to try and up the ante a bit. And it's a no ball as well. Now this is unpardonable. Unpardonable on 2 counts. One, a spinner. Second thing, a lady. A woman's cricket. I don't think they have big strides. So in that context, I'm very, very surprised how she could overstep. Let's see. How far has she gone? Why was that? Oh, she's dislodging the bails. That is the reason. Yeah, because I told you it can never be a stride. Runs are starting to come in the over. So far, they've got quite a few. They've got 8 runs, including that no ball. They got an extra delivery as well. So they're making up for lost time in the last 2 overs. Again, this is the no ball. That back leg came a little too far, isn't it? Too across a lot. She did a Steve Finn. Stephen Finn used to do that quite regularly, and I think the ICC had no option but to call it a no ball because he was hitting the stumps every time he ran in. And I think since that was made, Steve Finn just lost his rhythm, lost his pace, and lost his place as well. Well, good to see Pubudu. They're very, very loyal, ardent fans of Sri Lanka cricket. I say Sri Lanka cricket. It's not about men's cricket, but Sri Lanka cricket. They're there, whether it is the ladies or the gentlemen playing. A quick single. Whether you've heard about the great museum he has at home. He's got a tremendous collection of memorabilia. He's invited me a few times, but I haven't been able to go. But he has a great collection of memorabilia of some wonderful souvenirs, quick running, gifted by many cricketers in Sri Lanka and around the world. Something that he will cherish. A collector's dream. 88 for 2. Decent crowd in to watch this match. It's nice to see women's cricket being watched by fans. And talk about Pubudu, not only Sri Lankan national team matches, Roshan, he also comes for list A games, rather the Sri Lankan A games as well, because I met him in Gaul, as you said. And he did mention about the museum that he has at home. 88 for 2. We are into the 14th over of the Sri Lankan innings. Just a reminder that Sri Lanka won the toss and they elected to bat first. This first of the 3 T20 games happening here at the SSC. This is the fans that are coming to watch this game. Shout for LBW, but I was very concerned to see why the change came in the previous one. Let's take a look at this again. The height might have been the concern. I think a bit of bounce there, clearly, but she was looking to play across the line. She was deceived a bit, I think, in the flight. Good fielding. That is definitely very good fielding. Save at least a couple of runs. Now, it's been a change of ends for the leg spinner. She bowled from the previous end and she bowled from the opposite end. Now she comes on from this end. Now that was swept, but as you said, very well fielded. This is what the commitment that the Bangladeshi women need to do
try and stop those singles. Make sure that the ones are not being converted into twos. See, this is a big phase, really big phase in the game, because Bangladesh is gradually starting to tighten that noose around the Sri Lankan batters. They're starting to just bowl those tight lines and lanes. They're starting to bowl those dots. Sri Lanka are not hitting boundaries that seem to have hit outside the line. That's the reason why umpire Ruchira Palliguru wasn't too interested, and also possibly the bounce. So this is an important little period in the game. Even only a single. Bangladesh wouldn't mind it. They wouldn't mind singles. See, watching the Bangladeshi cricketers. Right, she's a fan of Atapattu. I'm wondering whether it's Marwan or Chamari. I think by the looks of it, should be Chamari. Without a doubt. Watching this game, yes, I would say. Good running. Just dropping and running, which is good. But Sri Lanka needs a few more than that. They can't afford to play dot balls, just 2 singles in the over. 3, in fact, with a single of the last ball. This is a very good little period of cricket for Bangladesh. They've restrained Sri Lanka. They haven't got wickets, but they have certainly not allowed them to score runs freely. But this time, should be pushing for 2. Good running. Couple to end the over, 93 for 2. Let's look at the bowling. 5 bowlers used. Well, the Bangladesh captain has options. Khatun has been very good. Just 5 runs of the last 2. Look at Khan, 13 of 3. It's the top 3 bowlers that have gone for a few runs. But the 2 bowlers, number 4 and 5, the wrist spinners, they are the ones who have certainly caused some issues and ensured that Bangladesh haven't really let Sri Lanka break free at the moment. But Sri Lanka still in a very good position. They're 93 for 2. They got 36 balls remaining. Fahima Khatun. Sri Lanka, at the moment, they're happy with singles, but they'll need to try and speed up things. Well, a runner ball from here will get them to somewhere around 130, 135. But they will want to go beyond that. A couple of boundaries beyond 140 will definitely put the game somewhat out of the reach of the Bangladeshi batters. That's what Sri Lanka will look at the moment from now on. But they need to get those boundaries coming in. Wonder whether they have the big hitters to come and do that. Intention is good. That beats the diving field at mid-off. That will go down to the boundary. This is what Sri Lanka need. They need a few boundaries. Maybe 1 over would really help their cause. But that is a good shot, isn't it? Well placed. Good timing in it. Take a look at that again. Samara Vikrama is a very correct player. And she just negated the risk. I think she read her off the hand and looked to hit it through mid-off. Look how she's looking to hit it through mid-off. Fahima Khatun is a leg spinner, but she was read off the hand, I think. And there goes the sweep. They want 2 and they'll come back for 2. Could be tight. The throw is rather weak. The 100's up for Sri Lanka. They're starting to push on, which is good. They've got 7 of the first 3 deliveries. That's an excellent start to the over. 36 runs of 35 balls. That's the partnership, and it is developing. 100 on the board. And they were not afraid to take on the arm on that occasion. Another good single. This is good. This is very good. Making sure that the dot balls are limited. That's the key here for Sri Lanka going into this final phase of the game, especially the death overs.
I like Samara Vikrama's approach. It's a very good approach. She's looking for runs. It's not about hitting boundaries. T20 cricket is not only about hitting boundaries. Boundaries are important, but what you do in between. The dot balls get converted to ones and twos, just like this. See, if you look at this over, there have been 4 deliveries, in fact, and 9 runs, which is very good. They've got a boundary, they got 5 more runs of 4 balls. Now, they need to finish strong. They need to at least get a single off the last ball. That should be the plan. Plenty of open areas on the leg side, lot of real estate to the leg spinner. Last ball of the over. Sensible, running hard. They'll be happy with one. Big over. It's 103 for 2. Last 3 minutes. 3 minutes. Captain throw. ලකුණු 103යි කඩලු දෙකකට මේ තරග නරඹන ප්‍රේක්ෂකයන් පිරිසක් පන්දුවර 15යි ලකුණු 103යි 6.87ක් ඉතා හොඳ ලකුණු වේගයක් තවත් කඩලු 8ක් අතතිව තිබෙනවා පන්දු 30ක් ඉතිරිව තිබෙනවා ඉතින් තවත් ලකුණු 40ක් 50ක් ලබාගත්තු ඉතා හොඳ ලකුණු සංඛ්‍යාවක් කාන්තා ක්‍රිකට් නරඹන්නට පැමිණීමත් විශේෂයෙන්ම ජනප්‍රියත්වයට හේතු වී තිබෙනවා ශ්‍රී ලංකාව පුරා විසිරී සිටින විශේෂයෙන්ම පාසල් දැරියන් දැන් වැඩිපුරම ක්‍රිකට් ක්‍රීඩා වෙනුවෙන් පාසල් දැරියන් යොමු වෙනවා පාසල් කීපයකම අලුතෙන් කාන්තා ක්‍රිකට් ආරම්භ කිරීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය හොඳ සහයෝගයක් ලබා දී තිබෙනවා අපි ඒක ගැන සඳහන් කළ යුතුයි ස්විච් හිට් පහරක් එල්ල කරන්නේ වර රිවර්ස් යුත් නෙවෙයි ස්විච් හිට් පහරක් ඉල්ම අත් දෙක මාරු කරලා අනිත් පැත්තට පන්දුව එල්ල කරේ විශේෂයෙන්ම ලකුණු දෙකක් අපි විශේෂයෙන්ම ශ්‍රී ලංකා මේ තරග කණ්ඩායමේ අතිරේක ක්‍රීඩිකාවන් අර කහපාටි බිබ් පැලඳගෙන සිටින්නේ අතිරේක ක්‍රීඩිකායන් ඔව් අතාවන වල පන්දුව වදිනවා වමත් පිටිකාරිය දකුණත් පිටිකාරිය නේද උනේ හර්ෂිතා දැන් ලකුණු 43ක් පන්දුව 42කදී එවර පන්දු ස්ථාන ගත කරනවා මිඩෝන් ක්‍රීඩිකාවගේ හිසට ඉහළින් නමුත් තරමක් පන්දුව පතිත වී ගමන් කිරීමේ අවස්ථාවක් උදා වුණා. ඒ නිසා වෙන ලකුණු දෙකක් පමණයි. පිටේ තෙතබරිත බව හොඳින් පෙනුණා පිටේ පන්දුව වැටුණා කෙලම 4ක් යනවා. නමුත් වැටලා එක තැන නතර වුණා පන්දුව. පිටේ ඈත කෙලවර අපි සාමාන්‍යයෙන් දන්නවා ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් විනිසුරුවන් තීරණය කරද්දී අර පන්දුව නතර වුණා එක දැනම. විනිසුරුවන් තීරණය කිරීමේදී සලකා බලන කරුණු කීපයක් තිබෙනවා මේ ක්‍රීඩා පිටියේ වර්ෂාවෙන් පස්සේ තරගය ආරම්භ කරන්න හැකියාව තිබෙන ආකාරය මෙන්න තරග නරඹන අය එවැනි පරකුඩ පන්දුවක් මෙවර මිඩෝන් ක්‍රීඩිකාව හොඳින් ස්ථානගත වේ ඒ උඩ පන්දුවරක් ගන්නවා සමගම හර්ෂිතාගේ ඉනිම ලකුණු 45කට සීමා කරන්නට සමත් වෙනවා යනු ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ තුන්වන කඩවල දෙවියනවා ලකුණු 107ක්ව තිබෙනවා ඊටම හොඳින් උඩ පන්දුව රැකගත්තා මිඩ්විඩ් කලාපේ තරමක් පන්දු ඉහළ ගියා. ඇයට වෙලා තිබුණා තමන්ගේ පසුපසට හැරී ගමන් කරන්නට. අර හිතන්න ගොඩක් වෙලා දෙනකොට සමහරට අමාරුයි උඩ පන්දු රැක් ගන්න. ඉක්මනින් එනවා වගේ නමුත් හොඳින් ඒ ක්‍රීඩිකාව ස්ථානගත වුණා. පන්දුවේ දෙසම බලා සිටියා. ට්‍රිෂ්නා උඩ පන්දුව රැක් ගන්නවා. හර්ෂිතාගේ ඉනිම පන්දු 44යි ලකුණු 45යි. මත් කියන්නේ මේ විනිසුරුවන් තීරණය කිරීම ගැන පොඩ කතා කළේ උදේ අපි දන්නවා ඉස්සෙල්ලම බලන්නේ තනතිල්ල තරගයට සුදුසුද කියලා. ඊට පස්සේ තනතිල්ල අවට කලාපෙන හසිනී පෙරේරා නව පිටිකාරිනිය අංක 5 පිටිකාරිනිය හැටියට ක්‍රීඩාවට අවතීර්ණවන්නේ. අයින් පස්ව බලන්නේ පන්දු යවන අයට පහක් වෙන හසිනීගේ දත්තයන් තරඟ 57යි ලකුණු 550යි හොඳ ලකුණු වැඩිම ලකුණු සංඛ්‍යාව නොදෙවි ලකුණු 46ක් ප්‍රහාරාත්මක වේගය පන්දු 100කට 72යි 0.75යි
ලකුණු සාමාන්‍ය තරම සාර්ථක නැහැ. ඉනිමක 11.46යි. පසුපෙළ පිටිකාරණයක් හැටියට තරම නරකත් නැහැ. ඉතින් අපි කතා කරේ තනතිල්ල අවට කලාපය මේ කාලගුණයෙන් පස්සේ කොහොමද තීරණය ගන්නේ? පිටිකරුවන්ට පහසුවෙන් ලකුණු ලබා ගන්න දීවීමට හැකියාව තිබෙනවා. ඒකම මෙන්න උඩ පන්දුව අවසන් පිටිකාරණය දෙවිගේ හදිසියදාගේ ඉනිම තා හොඳින් නෙත පන්දුවේද යොමාගෙන සිටීම නිසා පන්දුව රැග්ගත්තේ. දුර්වල පන්දුව රැකීමක් අතරවාරයේදී ඊට පස්සේ වල්ලවා පිටිකරුවන්ට පිටිකාරයන්ට දිවීමට තිබෙන කලාපය හොඳින් දිනනවද? පන්දු යවන්නන්ට දිවන කලාපය හොඳද? ඊට පස්සේ යාර කාන්තාන යාර 25 සීමාව තුල කොහොමද? යාර 30 සීමාව පිරිමින්ගෙන කොහොමද? මෙන්න කඩුල්ල දෙවිගේ ආකාරය නැවතත් හර්ෂිතා තරමක් සීමාවන් ඉදිරියට පැමිණ එල්ල කරන්න තිබුණේ තවත් වේගයෙන් තරම පහලින් මොකද හිස ඉහළට ඉසුවේ තිබුණා. ඒ තමයි පන්දු උඩ යන්නට හේතු කාරණා වුණේ. ඉතින් අනතුරුව පරීක්ෂා කර බලන්නේ අපි අවකන්නඩේ පැළඳගෙන තරගෙන නරඹන අවුව නැහැ හැබැයි. 16 වෙනි පන්දු වාරයේ අවසාන පන්දුව. ඉක්මන් ලකුණක් ඉතාම මැනවින් ලකුණු සම්පූර්ණ කරනවා. හරියටම පන්දු ඉතා වේගයෙන් එක්ස්ට්‍රා කව කලාපිට ගියා. ඇගේ අතටමයි ගියේ. නමුත් අර අන්නෝන්‍ය අවබෝධය ඉතා මැනවින් තිබුණා. ඒ අනුව 16 වෙනි පන්දු වාරයේ අවසානයේදීම ලකුණු සමග ලකුණු 109 කඩලු 3කට තරගේ දෙවන විනිශ්ච කරුලෙසින් රූපවාහිනී තිරේ අභිය සීට්නේ රවීන්ද්‍ර විමල සිටි ජාත්‍යන්තර අධ්‍යක්ෂකීම ඇති විනිසුරු ඒ වගේම අතිරේක විනිශ්චකාරණිය ලෙසින් දේදුනුද සිල්වා ප්‍රධාන කාර්යවරයා තමයි ඉස්සෙල්ලා හිටියේ. කවුද? වැනිසා ඩි සිල්වා. මෙන්න ප්‍රස්තාර සටහන. පිටින් දෙසින් ක්‍රීඩකවන් 5 දෙනෙක් පන්දු රකිනවා. දකුණත් පිටිකාරණියේ හසිනි පෙරරාට එරෙහිව පිටින් දෙසින් පතිත පන්දු ආය යොමු කරන්නේ පායින් දෙසින් ඩීප් මිඩ් විකට් කලාපයේ දෙසට ලකුණු දෙකක් ලබා ගන්නවා. කවිෂා පන්දුට පහර දීමට පැමිණීම කියමා බලාපොරොත්තු වුණා. විශේෂයෙන් හර්ෂිතාගේ දැවියාමෙන් අනතුරු ඒ තාම වේගෙන් පහර දීමට හැකියාව තිබෙන පිටිකාරණයක් ලෙසින් හොතින් ක්‍රීඩා කළා. එක් දින තරගයේදී පන්දු 15 ලකුණු 25ක ලබා ගත්තා. ක්‍රීඩිකාවන් තිදෙනෙක් මැද්දට හරියටම උඩ පන්දුව වැටෙනවා. ක්‍රීඩිකාවන් තිදෙනෙක් දිවාවා. නමුත් අර පිටියේ තත්ත්වය ගැන අපි කතා කරේ තව පොඩි කොටසක් තියෙනවා. මේ ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ ඇවරුම එතනදී යාර 25 සීමාව තුල කොහොමද තෙතබරිද නැත්නම් සුසුසු තත්ත්වය. ඊට පස්සේ තමයි සීමාවෙන් එපිට බලන්නේ. හතරේ සීමාව සහ යාර අර මේ යාර 30 හෝ 25 සීමාව කලාප අතර. ඉතින් මේ හින්දා තමයි අර පන්දුව වැටුනම සමහරට හොඳම තත්ත්වේ නැති වුණත් තරගය ආරම්භ කිරීමට තීරණය කරන්න විනිසුරුවන්. නැවතත් ඉක්මන් ලකුණක් මිඩොන් කලාපයට පන්දු යොමු කරමින් තරමක අපරීක්ෂාකාරී අවස්ථාවක්. නමුත් මෙවැනි අවස්ථා ලබාගත යුතුයි. දැන් තිබෙන තත්ත්වය අනුව මේ 17 වන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ. නමුත් අර කවිෂා දිල්හාරිගේ පැමිණීම මා බලාපොරොත්තු වුණා සේන. නමුත් ඇය තවමත් ඉතිරි පිටිකරු ගොන්නේ තමයි සිටින්නේ. නමුත් ඇය පැමිණියා නම් තරමක් මීට වඩා ප්‍රවේගකාරී පිටිකරණයක යෙදීම තිබුණා. ඔව් ඇත්තටම එතන අපි දැන් ඇයට පන්දුර පහර දෙීමට එන්න නම් මේ ක්‍රීඩකයන් දෙදෙනෙක් කෙනෙක් දැවී ආයතොයි. මෙන්න ඔබ කිව්වා දැවී යුතුයි කියලා. ඒ අනුව දැන් හසිනි පෙරරා දැවී යන ක්‍රීඩිකාව පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදුණා. අර කතාව තියෙන වෙස්වලාගෙන ආශිර්වාදයක් තියෙනවා කියලා. බලමු කවිෂට මෙතන සිට වේගය වැඩි කරගන්නට හැකියාව ලැබුණා. බලමු නව පිටිකාරණේ කවුද? හසිනි පෙරරා ලකුණු එකකට දැවී යනවා. ෆහිමා කාටුන් තමයි කඩුව ලබා ගත්තේ. 114යි දැන් කඩලු 4කට. නව පිටිකාරණියේ කවිෂා දිල්හාරි නම්බර 6 පිටිකාරණිය ලෙසින්. බලමු කමිල කිව්ව ආකාරයෙන් මේ වේගයෙන් ලකුණු ලබා ගැනීම කරයිද මේ ක්‍රීඩිකාව? හැබැයි කළ හැකි ක්‍රීඩාව. ඇය අවසන් තරගයේදී පන්දු 15කදී ලකුණු 25ක් ලබා ගත්තා.
සම්පූර්ණ අවසන් අධීරයේ ප්‍රහාරය දියත් කරේ ඇය. හතරේ පාරවල් 3ක් සහ 1/6 පහරක් ලබා ගත්තා. ඉතින් මෙන්න දත්තයන් තරඟ 33යි ලකුණු 184 වැඩි මොළොසක නොදෙවි ලකුණු 47ක්. පළමු පන්දු උඩ පන්දුවක් ලෙසින් මිඩොන් කලාපයේ දෙසට රැක ගන්නවා. ඒ අනුව සෑහෙන සතුටක් පළ කරන උඩ පන්දු රැක ගැනීමත් සමග මිඩොන් කලාපයේ නහිදාක්ට ඒ අනුව පස්වන කඩුල්ල අහිමි වෙනවා ශ්‍රී ලංකා ඉනිමේ. කවිෂට එක පන්දුවක් පමණයි ක්‍රීඩා පිටියේ ඉන්නට ඉඩකඩ සැලසුවේ. දැන් පිට පන්දු දෙකකදී කඩුල්ල ලබාගෙන මෙන්න ඇයි පිටිනට පිටින් සෑහෙන පන්දු ආවේ. නමුත් ඊතරම් හොඳින් ස්ථානගත වුණේ නැහැ. එයා මීට වඩා ලකුණු ලබා ගන්න තිබුණා. පන්දුව රැගෙන පන්දුව පොළවේ ගහන එක එච්චර හොඳ වැඩක් නෙමෙයි. සාමාන්‍ය මෙන්න මේ වගේ දේවල් අපේ තරඟ නරඹන අය නොකළ යුතුයි. අපේ පාසල් දරුවන් කවිෂ දිල්හරි එක පන්දුවක් පමණයි. දැන් හැට්‍රික් පන්දුව. මේ ප්‍රධාන තරගතිරිකවරිය වෙනිසා ඩිසිල්වා ශ්‍රී ලංකා කණ්ඩායමේ නායිකාව හැටියට කලක් කටයුතු කරා. අද ඇය තමයි ජාත්‍යන්තර රෙඩ් කවුන්සිල් නියෝජනය කරන ශ්‍රී ලංකාව විසින් තරග තීරකවරියන් දෙදෙනාගෙන් කෙනෙක්. එදා තරගයේ හිටියේ මේ පුනරූපණය රිවර්ස් පළවෙනි කඩුල්ල ඒ හැට්‍රික් අවස්ථාවෙන් ලබා ගන්න තිබුණු මේ ප්‍රථම පන්දුවේ කවිෂා දෙවිගේ ආකාරය නනතුරුව සේන එහෙම පන්දුව දමා ගැසුවයින් පසුව විනිශ්චයකරුවන් අනිවාර්යෙන් මැදිහත් වී තරමක අවවාදයක් ලබා දෙනවා. පන්දුවේ තත්ත්වයේ සමහරක් විට ඉන්න වෙනස් වීමේ හැකියාව තිබෙනවා. ඔව් පහින්ම පන්දුවර දෙක ලකුණු 20 කඩු දෙකක් පන්දුවර 4 නිමා වෙද්දී අපි දන්නා හැම විටම මේ ක්‍රීඩා උපකරණ වලට ගරු කිරීම කළ යුතුයි. මේ රූපවාහිනී නිලියක් හිමාය බණ්ඩාර බොහෝතින් මේ පිළිබඳව දන්නවා. මොකද දෙවනි නිමේ අර ටීචර්නේ. හොඳයි. විශේෂයෙන්ම වේගවත් පහරක් මිඩෝන් ක්‍රීඩිකාවගේ හිසට ඉහළින් පන්දු යන්නේ. නමුත් අර තෙත බරිත ස්වභාවය තමයි පන්දුව නවතා ගන්නේ. ලකුණු දෙකකට සීමා කරනවා. හැබැයි මේක කණ්ඩායම් දෙකටම බලපායි. මොකද දැඩි හිරුරස් පතිත වෙන්නේ නැති නිසා ඉක්මනින් වේලීමක් නැහැ. ඒ හින්දා පන්දුවර 20 තරගයක් නිසා කණ්ඩායම් දෙකටම මේ ප්‍රශ්නේ බලපාවි. මොකද දැන් ලකුණු 10ක් 15ක් පමණ මේ කාලගුණය නිසා කපා හැරියා. වර්ෂාවධන නිසා මේ ලබා ගන්න බැරි වුණා. ඊයේ පෙරදා ලැබුණු වර්ෂාවධනය. මෙන්න අපි දන්නවා දැන් කඩුල්ලක් උඩ පන්දුවක් දීලා දෙවි ගියාට පස්සේ නව පිටිකරුවෝ එන්න ඕන අර දෙවිගේ පිටිකරුවා හිටිය අන්තයට. තවත් ලකුණු 4ක් එකතු වෙනවා ශ්‍රී ලංකා කාන්තාංගණයට අවශ්‍යම කරන අවස්ථාවේදී. දැන් ලකුණු 120යි. ඉතාම මැනවින් එවර පාද චලනයේ පන්දුවට පැමිණීම පන්දු ස්ථානගත කිරීම කාලය මැනීම ඉතාම සුපිරි තත්ත්වයක තිබූ අවස්ථාවක් කව සහ කව කලාපයේ අතරින් පන්දුව යොමු කිරීමට උත්සාහ ගත්තා. ඉතාම සාර්ථකයි මේ පාද චලනයේ ඉන්සයිඩ් අවුට් පහර ඉතාම මැනවින් යොමු කරනවා. තවත් පන්දු 16ක් පමණයි ඉනිමේ ඉතුරු තිබෙන්නේ. මේ පන්දු 16 තුලදී ලකුණු 20ක් ලබා ගත්තොත් තරමක් සෝදායක තත්ත්වයක් නැත්නම් වැඩිපුර ලංකාව 140ක් ලබා ගත්තා. එක පන්දුව අපතේ ගියා. නිලක්ෂි පන්දු 22කදී ලකුණු 22ක් ලබාගෙන තිබෙන්නේ. ඇය තරමක් පීඩනයට හසු වී ක්‍රීඩා කළේ. දැන් එයින් මිදීමට තමයි ඇය උත්සාහ කරන්නේ. පිටේ යාන්තම් වැදුණු පන්දුවට අපි බලමු වින්සුරුගේ තීරණය කොමක්ද කියලා. අතර වාරයේදී එක ලකුණයි දෙවන ලකුණක් ලබා ගන්නවා. ඉතින් හොඳ පන්දුව නතර කර ගැනීමක් හතරේ සීමාව ආසන්නයේදී බලමු. මම හිතන්නේ විනිශ්චයකාරවරයාට පණිවිඩය ලැබුණා විමලසිරිගෙන් රන්ස් කියා. ඒ අනුව කාලය ඉතුරුනේ. අනේ ඒක තමයි රූපානි මිනිස්සුන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ. අනවශ්‍ය කරන උනට වඩා වැඩි වේලාවක් අරගෙන ඒ තීරණය ලබා දෙනවට වඩා පිටියේ සිටින මිනිස්සුන්ට ඒ ලබා දෙනවා ඉක්මනින්ම. ඔහු දකින්න හොඳින් මේ දර්ශනය අපේ රූපවාහිනිය කැමරා ශිල්පියාගේ ඒ විශිෂ්ට කැමරා කෝණය. ඒ අතර වාරයේදී වයිට් පන්දුවක් සංඥා වෙනවා. දැන් අතරේ එක පන්දුවක් යවිය යුතුයි. දැන් කමිල අපි විශේෂයෙන්ම දැන් මේ කාන්තා ක්‍රිකට් ගැන කතා කිරීමේදී මොකද වයිට් පන්දුව අතරේ කලපන. ඉතින් සාර්ථක පන්දු වාරයක් මේ දක්වා ශ්‍රී ලංකා ඉනිම දෙසින්. ඉතින් හොඳින් ලකුණු ලබා ගන්නවා.
ස්ටම්ප් කිරීමක් ඉතා පහසුයි. එම දැවියාම පැති විනිශ්චයකාරණිය වන නිමාලි පෙරේරාට ලබා දීමට ඇය ලබා දෙනවා ක්‍රීඩා පිටියේ සිට තෙවන විනිශ්චයකරුට යොමු නොකොට ඒ අනුව 6 වන කඩුවල දැවී යනවා සංජීවනි ලකුණු නොලබා දැවී යන්නේ. අයතරම පිටියේ සිටින විනිසුරුවරිය නිමාලි පෙරේරා තමත් හොඳ විනිශ්චයකාරවරියක් හැටියට අපිට අවිවාදයෙන්ම නම් කරන්න පුළුවන්. ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ නියෝජනය කරන විනිශ්චයකාරවරියන් දෙදෙනෙක් ඉන්න තමත් හොඳ තීරණයක්. ඉතින් ඒක තුන්වෙනි විනිසුරුට රවීන්ද්‍ර විමලසිරියට කාලය ලබා දුන්නෙත් නැහැ. ඉතින් වැඩක් නැහැ එහෙම තීරණයක් දාලා. ඉතින් අපි හුඟක් වෙලාවට දකිනවා මේ තමන් ගැන විශ්වාසය තියාගත යුතුයි විනිසුරුවරක විනිසුරුවරියා. ලකුණු නැහැ සංජීවනි. මේ පන්දු පහේදී ලකුණු 10ක් ලබාගෙන තිබෙනවා. දැන් ඕෂධි රණසිංහ නොඹරාට ප්‍රතිකාරණය ලෙසින් පෙර තරගයේදී කඩලු 5ක් ලබා ගනිමින් තරගයේ වීරවරිය ලෙසින් සම්මාන ලබාගත් ක්‍රීඩිකාව. කඩලු 5 ලබාගත්තේ පන්දුවර 6යි ලකුණු 30කට 34කට කඩලු 5 ලබාගත්තේ. ඉතින් අනිවාර්යයෙන්ම එදා චමරිටද ඕෂධියට තමයි ඒ තරගයේ වීරවරිය හැටියට සම්මාන දිනාගන්න තිබුණා. නමුත් තරග තීරකවරිය තීරණය කරා ඒ ලබා දී උත්තේ මේ ඕෂධියට. පන්දුවර 18ක් නිමයි දැන් ලකුණු 124යි කඩලු 6කට. මේ අවසන් දැවියාම ස්ටම්ප් කීරම ඉතම හොඳින් පන්දුව ලබා ගන්නවා. හරි සීමාවේ පන්දුව ලබා ගන්නවා. හරි උසේදී පන්දුව ලබා ගන්නවා. මොකද ඔන්නට වැඩිය අර තමන්ගේ අත ඇදගත්තේ නැහැ තමන්ගේ ඊන පැත්තට. හුඟක් විනිශ්චයකාර මේ තරග කල්ලු රකින්නන් කරන්නේ. සමහර කල්ලු රකින්න ඉන්නවා ඔක්කොම ටික අල්ල ගන්නවා. කැච් එක ස්ටම්ප් එකයි මිස් කරනවා. නායිකාව හැටියට බංග්ලාදේශ කණ්ඩායමේ නිගා සුල්ටානා කඩු රැකීමේ කාර්යය නිරත වන්නේ. 124යි කඩුළු 6යි ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම ලකුණු 24ක් දැන් පන්දු 12ක් තිබෙනවා සේන තවත් ඔබ කියු පරිදි ලකුණු 16ක් මම ලබා ගැනීමේ හැකියාව ලැබුණු දිතා හොඳ තත්වයක් මානසික ලෙසින් ඉතා හොඳ තත්වයක් බලමු කුමක්ද සිදු වන්නේ කියලා. අවසන් මේ අධිය තරමක් මන්දගාමී ශ්‍රී ලංකා පිතිකාරණියන් දුවදිතවියකට ආසන්න අවස්ථාවක් ලකුණක් ලබා ගන්න උත්සාහ ගත්තා. නිලක්ෂිකේ ක්‍රියාත්මකව තමයි අවශ්‍ය කරන්නේ. දැන් අය පන්දු 24ක් ක්‍රීඩා කොට තිබෙනවා. නහිදාක්ට මේ ඇයගේ අවසන් පන්දු වාරය යවන්නේ ලකුණු 28කට එක් කඩුවලක් ලබාගෙන තිබෙනවා මේ දක්වා. නිලක්ෂේ ඩිසිල්වා ලකුණු 24 පන්දු 24 දී බලපු ආකාරයෙන් අර උඩ පන්දුවක් දීලා දෙවිගේට පස්සේ අලුත් පිටිකරුව පිටිකාරණිය ඒ දෙවිගේ පිටිකරුව සිටි අන්තයට පැමිණීම මම හිතන්නේ විනිසුරුන්ට පොඩ්ඩක් පහසුයි ජොබ් එක. මොකද බලන් ඉන්නව නැත්නම් එදෙන මාරු වුණාද? මාරු වුණේ නැද්ද? උඩ පන්දුව රැග්ගත් අවස්ථාවේ මාරු වුණාද? ඒ වගේ ගොඩක් දේවල් බලන්න. දැන් ඒක බලන්න දෙයක් නැහැ. නිලක්ෂේ පන්දු 25කදී ලකුණු 25ක්. ලකුණු 125යි දැන් තවත් පන්දු හරියටම 10යි. ඔව්. එවරයි තාම සාර්ථකයි ඕෂධි ස්විච් හිට් පහර ලකුණු 4ක් අවශ්‍ය කරන මොහොතකයි අය ක්‍රියාත්මක වන්නේ. පන්දු අන්තිම අමාරුවෙන් 4 සීමාව පසු කරේ. තෙත බරිත ස්වභාවය නිසා 4 සීමාව අවට කළා. නමුත් මේ තරගය 10ට ආරම්භ කරනගත් තීරණය මම ඉතාමත් හොඳයි. මොකද සවස් යාමේදී අපිට වටේ පිටේ තිබෙන වලාකුළු කොයි වෙලේ පහත් වෙද්ද නැහැ. නමුත් ආසන්න වර්ෂාවක තර්ජනයක් නැහැ. මෙන්න හිත මගන පහරක් සෑහෙන වේගයක් සහිත පහරක්. ඇයට සෑහෙන අත්දැකීම් තිබෙනවා. ලකුණු දැන් 130යි. තවත් හරියට පන්දු 8ක් ඉතිරිව තිබෙනවා. තවත් ලකුණු 10ක් ලබා ගතහොත් අර අප කියු ලකුණු සංඛ්‍යාවේ රැඳී සිටීමේ හැකියාව තිබෙනවා. ලකුණු 140ක. ඒ කියන්නේ පන්දු වාරයකට 7කට ආසන්න ප්‍රමාණයක් ලබා ගත යුතු තත්ත්වයක් නිර්මාණය වෙනවා. සීමාවෙන් ඉදිරියට පැමුණ පන්දුවේ පතිතය වෙතම පැමිණ ඒ අවස්ථාවේදී පන්දුව පිළිගත් අපේ ඩිසිල්වා අතර වාරයේදී ලකුණක් එකතු වුණා. නිලක්ෂිගේ ලකුණු 26ට 4 පහරක් පමණයි ඇය එල්ලකොට තිබෙන්නේ. එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. 4 පහරක් දෙකක් තුනක් තිබුණා නම් එවර පිත්තේ වැඩි පන්දුව යන්නේ තර්ඩ් මෑන් කලාපයේ දෙසට. නැවත වරක් උත්සාහ ගත්තේ ස්විච් හිට් පහරක් කරා යන්නට ඕෂධි
කෙසේ හෝ ලකුණු විශේෂ අවශ්‍ය කරන්නේ ඒ ලකුණු දෙක ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට අතිරේක ලකුණු ලෙසින් තමයි සඳහන් වන්නේ. අනිවාර්යයෙන්ම ක්‍රිකට් ක්‍රීඩා කතා දෙන පිත්තෙන් හෝ පැත්තෙන් වුණත් කමන්නේ ලකුණු එනවනම් ඒක තමයි වැඩේ තිබෙන්නේ අවශ්‍ය කරන මෙවැනි තරඟවලදී ලකුණු ලබා ගැනීම තමයි වැදගත් වෙන්නේ. මොකද සීමාන් ඉදිරියට ගියත් ෆුල් ටොස් පන්දුවක් හැරෙටයි පරිවර්තනය වුණේ. නමුත් කළු රකින්න ක්‍රීඩිකාවටත් හැකියාවක් ලැබුණේ නැහැ. ඔව් ස්විච් හිට් එකක් නේද? ඔව් ස්විච් හිට් එකයි රිවර්ස් ස්වීප් එකේ වෙනස තිබෙන ස්විච් හිට් එකේදී අත් දෙක මාරු කරනවා. රිවර්ස් ස්වීප් එකේදී මුලින් හිටපු අත් දෙක සිබු ස්ථානවල තිබෙන්නේ. ඒ තමයි වෙනස. නමුත් තවත් ලකුණු 139 අවසන් පන්දු 6 ඉනිමේ ශ්‍රී ලංකා කණ්ඩායමේ තවත් කඩලු 4ක් තිබෙනවා. දැන් මේ පන්දු 6ට ලබා ගන්න ලකුණු ඉතාමත් තීරණාත්මකයි. අවසන් පන්දු වාරයේ මේ ආරම්භක පන්දු යවන්නේ ක්‍රිෂ්නා පන්දු වාර 3යි ලකුණු 23කට එක් කඩුලයි. පායින්න දෙසින් පන්දුව වයිට් පන්දුවක් පැහැදිලිවම පන්දුව 4 සීමාව කරා නවතා ගන්නට කිසිදු ඉඩ කඩක් නැහැ. යනුව ලකුණු 5ක් පළමු පන්දුවට. පළමු පන්දුවත් නෙමෙයි ඒක. ඒ පන්දුව කවුන්ට් වෙන්නේ නැහැ නේ. තවත් පන්දු 6ක් තියෙනවා. ප්‍රශ්න නැහැ. ආධාර ලකුණු 5ක්. යව් පළමු පන්දුව. ඔව්. යව් පළමු පන්දුව නීති අනුකූල පන්දුවක් නෙමෙයි. හොඳයි පන්දු 6යි. දැන් අර ඔබගේ කියපු සීමාව ආසන්න 138යි. දැන් 150. තවත් ලකුණු 12ක් ලබාගත්ත 150යි. ලකුණු දෙකක් කරා යාවිද නැහැ. ලකුණු එකකින් සීමා වෙනවා. ලොං ඔන් කලාපේ ක්‍රීඩිකාවක් අතවා තිබෙනවා 4 සීමාව ආසන්න. ඒ තමයි දකුණත් පිටිකරුවෙක් වෙනුවෙන් රඳවා සිටින එකම ක්‍රීඩිකාව බවට පත් වුණේ. පිටින් දෙසින් තමයි තරමක් ක්‍රීඩිකාවන් 4 සීමාවේ පන්දු රකින්නේ. නමුත් දැන් වමත් පිටිකාරණිය පන්දුට පහර දෙන්නේ ඕෂධි රණසිංහ. ඇය වෙනුවෙන් ලොං ඔෆ් කලාපේ ලොං ඔන් කලාපේ මිඩ් විකට් කලාපේ ක්‍රීඩිකාවක් සහ ඩීප් බැකවර්ඩ්ස් කාලේ කලාපේ ක්‍රීඩිකාවක් රඳවමින් පන්දු යවන්නේ. විශේෂයෙන්ම මේ තරගය මේක ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ සංවිධානය කරන තරගයක් නිසා ජාත්‍යන්තර කවුන්සිල නියෝජනය කරන මිනිසුරුවන් සහ විනිසුරුවරියන් සිටිය යුතුයි. වයිට් පන්දුවක් අතිරේක ලකුණක් එකතු වෙනවා 140යි. 139යි. 140යි. මේ රමේෂ් රත්නායක ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු මෙතන ඉතා පහසු තීරයක් රුචිර පල්ලෙකුට ලොං ඔන් කලාප් ඔෆ් කලාපේ සිට ක්‍රීඩිකාවක් හැදවනවා මිඩ් ඔෆ් කලාපේට. ඇය උත්සාහ ගන්නේ බොහෝ විට ඇයටගේ හිසට ඉහළින් පහර දෙන්නට. පෙර පන්දුවේ උත්සාහය ගත්තේ ඒ ආකාරයට. නමුත් සාර්ථක වන්නේ නැහැ. ඒ තරම්ම සාර්ථක පහරකට නෙමෙයි වුණ ඔෆ් ස්ටම්ප් එක පැත්තට පහර එල්ල ගන්න නමුත් උත්සාහ කරේ පායින්න පැත්තට පන්දුව යොමු කරන්නට. මෙවර සාර්ථකයි තරමක් ඉහළින් නැවතත් පන්දුව නතර වෙනවා. වැටුණු ස්ථානයේම වේගය අඩාල වෙනවා. ලකුණු දෙකක් කඩලු අතර දිව්‍යාම ඉතාම හොඳින් සිදු කරනවා ශ්‍රී ලංකා ක්‍රීඩිකාව. විශේෂයෙන් පළමු ලකුණු වේගයෙන් ලබා ගැනීම අනිවාර්ය දෙයක්. ඉතාම හොඳින් ඉටු කරනවා. ඉන් අනතුරුව වුන් ලකුණු දෙක කරා යෑමේදී ඉතා මැනවින් දිව්‍යානවා. දුවද්දී දෙවියම් නැති තරගයක් ඉතාම හොඳ තත්වයක්. මෙවර මිඩ් ඔෆ් ද ඔබ කිව්වා පමණින්ම දුවද්දී දෙවියම්ට ආසන්න අවස්ථාවක්. නමුත් පන්දුව ඉක්මනින් බාර දුන්නේ නැහැ. මා නම් කැමති සේනේ ලකුණු ලබා ගත්තා නම් මොකද මිඩ් ඔෆ් ක්‍රීඩිකාව සිටිනේ අර ඔබ කියන යාර 25 සීමාවේ. ඒ නිසා වෙන් පන්දුට පහර දු සැනින් ඇය දිව යා යුතුයි. තරම් කොන්දේසරට කියනවා යාර 25.15යි. නමුත් අපි 25ට තමයි හුඟක් කියලා හඳුන්වන්නේ. එවරින් ලබා ගන්න එක්ස්ට්‍රා කව කලාපේ ක්‍රීඩිකාවගේ හිසට ඉහළින් පන්දු යන නමුත් වරක් පතිතව පන්දු රැක ගන්නවා ඩීප් එක්ස්ට්‍රා කව කලාපේ ක්‍රීඩිකාව 1 ලකුණක් පමණයි. දැන් පන්දු එකක් පමණයි ඉතිරිව තිබෙන්නේ. නිලක්ෂිත අවස්ථාවක් මේ පන්දුවේ ලකුණු 4ක් හෝ 6ක් ලබා ගන්න. 6ක් ගත්තොත් ජයග්‍රහී ඉලක්කය 150යි. 4ක් ගත්තොත් 148යි. ගත්තේ නැත්නම් 147යි. ඉලක්කය. ජයග්‍රහී ඉලක්කය බංග්ලාදේශ කාන්තා කණ්ඩායමනේ. බංග්ලාදේශය සුසුකම් ලබා හමාරයි. මේ 4 වෙනි විනිශ්චයකාරවරිය අතිරේක විනිශ්චයකාරවරිය දේදුණු ඩිසිල්වා ශ්‍රී ලංකාවේ ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිල නියෝජනය කරන මිනිසුරුවන් දෙදෙනාගෙන් කෙනෙක්. අවසන් පන්දු.
ස්වීප් පහර ස්ලොක් ස්වීප් පහරක් ලෙසින් යොමු කරන්නේ. නමුත් ලකුණු දෙකක් කරා නම් පහසුවෙන් යෑමේ හැකියාව තිබෙනවා. දුවදි දෙමට ආසන්නයි. නමුත් පන්දුව තරමක් ප්‍රමාදයි කළු රකින්නේ වෙත පැමිණීම. යනු ලකුණු දෙකකින් සෑහීමටපත් වීමේ අවස්ථාව ලකුණු 145යි පන්දුව අර 20 දී. තුන්වෙනි විනිශ්චයකාරවරියට 11:36 starting 11:36 තුන්වෙනි විනිසුරුට නෑ අවස්ථාවක් නෑ. කෙලින්ම නොදෙවුණු ක්‍රීඩිකාවක් හැටියට සංඥාව 11යි මේ සිසි ප්‍රධාන ලකුණු පුරේ හෝරා සටහන 11:26යි. මේ අවසාන පන්දුව සෑහෙන පන්දුව ඉහළින් යොමු කරන්නේ මේ සාමාන්‍ය තත්ත්වයක් ක්‍රීඩිකාවන් ක්‍රීඩා කරද්දී. නමුත් තත්ත්වය සම්පූර්ණ වෙනස් වෘත්තීය මට්ටමට ඇවිත් තිබෙන්නේ මේ කාන්තා ක්‍රීඩාව. තරමක් කර වේගයෙන් පන්දුව පැමිණියා නම් දුවදී දව ගන්න හැකියාව තිබුණා. නමුත් ලකුණු දෙකක් ලබා ගත්තා. ඉතින් හොඳින් තමගේ ස්ථානය සම්පූර්ණ කරා නිලක්ෂි ලකුණු 29ක්. පන්දු 28කදී ඇය ලකුණු 29 ලබාගත්තේ 4 පමණයි එම ඉනිමට අන්තර්ගත වී තිබෙන්නේ. ලකුණු 145ක් 146ක ජයග්‍රහණ ඉලක්කයක් ශ්‍රී ලංකා කණ්ඩායම යොමු කොට තිබෙනවා. සේන ඔබ හිතන විදිය ලකුණු ප්‍රමාණය කොහොමද? මම දැන් සෑහීමකට පත් වෙන්න පුළුවන් ලකුණු සංඛ්‍යාව. මොකද පිටියේ ඈත පන්දුව වැටුණාට පස්සේ වේගය අඩාල වෙනවා. ඉතින් මම හිතනවා 145 කියන අඩුම වශයෙන් 170ක පමණ ලකුණු සංඛ්‍යාව. ශ්‍රී ලංකා ඉනිමත් දිනේ කාසී වාසී ජයග්‍රහණය කරා. විශ්මි ගුරුනාත් තමයි මුලින්ම දෙවිගේ ලකුණු 11කට ඉන්න අනතුරුව හර්ෂිතා සමරේක්‍රම සහ ශමරි අත්පත් අතර සාර්ථක සමතාවයක්. හර්ෂිතා ලකුණු 45යි ශමරි ලකුණු 38යි. නිලක්ෂි නොදවියේ අවසන් වනතෙක් ක්‍රීඩා පිටියේ ලකුණු 29ක් ලබා ගත්තා. ඖෂධී ලකුණු 8ක් ලබා ගත්තා. යනුව පන්දුවර 20ක් අවසනයේදී අතිරේක ලකුණු 13ක් සමගින් ලකුණු 145ක්. ජයග්‍රහණය සඳහා 146ක් පන්දු 120කදී ලබා ගත යුතුයි. හොඳ වෙමදී කඩු දෙකක් ලබා ගත්ත කවුතුන් එකම කඩුල්ල බැගින් ලබාගත් ට්‍රිෂ්නා එකම ස්කවුතුන් අක්ත සහ කාන් යාකාරයෙන් තමයි බංගලාදේශ කණ්ඩායම ලකුණු 146ක් ලබාගත ජයග්‍රහණ සඳහා විරාමයෙන් අනතුරුව අපි ඊට පෙර ආතුව බලමු තරගයේ විශේෂ අවස්ථාවන්. කාසිය වාසී දිනාගත මෙන්න අද නව 20 වරම් දිනාගත් ක්‍රීඩිකාව කාව්‍යා කාවින්දි නායිකාව අතින් චමරි අතපත්ව අතින් කැප් තොප්පිය පළඳිනවා. ඒකම මිනිසුරුවන් පිටියේ දෙදෙනා. චමරිට පෙර විශ්මි ගුරුනාත් තමයි ක්‍රියාත්මක වුණේ වේගෙන් පන්දුවට පහර දෙන්න. අය හතරේ පහරවත් දෙකක් එල්ල කරනවා ප්‍රථම පන්දුවාර දෙක ඇතුළත. හොඳින් ක්‍රීඩා කරනවා. නමුත් විශ්මි වැඩි වෙලා පිටියේ රැඳී සිටින්නේ නැහැ. පළමු කඩුල්ල ලෙසින් දැවී යනවා දක්ෂ පන්දු රැකීමක් ෂෝට් මිඩ්විඩ් කලාපේ. ඉන්න අනතුරුව හර්ෂිතා සමරවික්‍රම එකතු වෙනවා චමරි අතපත්තුට. ශ්‍රී ලංකා ඉනිම සෑහෙන ඉහළට යොමු කරනවා ලකුණු 64 සීමාව වෙනතුරු. තම හොඳින් පන්දුවට පහර දුන්නා චමරි සහ හර්ෂිතා. පිටතක්‍රේ වදින පන්දු විශේෂයෙන් වේගෙන් පහර දීමේ හැකියාව දෙදෙනා සතුව තිබෙනවා. ඉන්නිසි ඵල ප්‍රයෝජන ලබා ගත්තා මෙම ක්‍රීඩිකාවන් දෙදෙනා පිටිය සිසාරා පන්දුවට පහර දුන්නා. අවසානයේ චමරි තමත් හොඳින් ලකුණු අතර සිටින අතරවාරයේදී ඒ පන්දුවාරය තුළදී ලකුණු 6ක් ලබාගෙන ඉන්න අනතුරුව තවත් ලකුණු 6කට ගිය අවස්ථාවේ තමයි දෙවිගේ චමරි 4 සීම අවසන්යේ හොඳ උඩ පන්දුවක් ගත්තා. ඊට පස්සේ උඩ පන්දුවක් ගිලී ගිය අවස්ථාව මේ චමරිගේ දැවියාම ලකුණු 38කටයි චමරි දැවි ගියේ. නරතුරු හර්ෂිතා ඉනිම නිර්මාණය කළා. තහොඳින් පන්දුට පහර දෙමින් ලකුණු 45ක් අද දිනේදී ලබා ගත්තා. කාලය මැනීම තාම හොඳින් අද දිනේදී ඇගේ ඉනිමේ දක්වන ලැබුණු අවස්ථා. ශ්‍රී ලංකා කාන්තා ක්‍රීඩිකාවන් ඉතාමත් හොඳින් ධනාත්මකව අපි දන්නවා පොසිටිව් ඇප්‍රෝච් එක ඉංග්‍රීසි කියනවා නැත්නම් අපි විශේෂයෙන්ම මේ තරඟයට අවතීර්ණ වෙනවා ඉතාමත් ධනාත්මක ආකාරය. ඒ තමයි විවුත්තේ. මොකද නැත්නම් හැම විටම ක්‍රීඩා පිටියේ රැඳී සිටීම අදිටන් කරගත්තොත් ලැබෙන ලකුණු ප්‍රමාණය අවසානයේදී ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඉතින් හැම විටම මේ ප්‍රහාරක පිටිහරබය පන්දු තෝරා බේරාගෙන එල්ල කිරීම ඉතාමත් වැදගත්. මේ ස්ටම්ප් කිරීමේ අවස්ථාව
අපහසු තීරණයක් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉනි අවසන් වන තෙක් නිලක්ෂී හේකාන්තයක පන්දුර පහර දුනා ලකුණු 29ක් ලබා ගනිමි. අනුෂ්කා තමයි දෙවිගේ ස්ටම් කිරීමෙන්. ඒ මොෂදී රණසිංහ පන්දු 8කදී ලකුණු 8ක් ඉනිම නිමා වෙද්දී. ඉලක්ක 146යි බංග්ලාදේශ කාන්තා කණ්ඩායමට විරාමයෙන් අනතුරුව අපි නැවතත් SCC ක්‍රීඩා පිටියේ සිට ඔබ හමු වෙනවා. Power play. That's very important. How many runs they would want to get on that. How would they want to really go about their chase? That's what really we need to look at. Whether they will want to keep it till the death overs. Maybe they will fancy getting somewhere around 7 to 8 runs and over. They wouldn't mind that. So it all depends on how these two openers go about things. All right, we're about to start play of the Bangladesh innings. Well, they need a solid start, Bangladesh, to start with. But what we know in ladies cricket, we'll come to that. We're ready for the first ball. Udeshika starting off with a bit of left arm medium pace. Not a great piece of fielding at mid-on. Good effort, but needed a cleaner effort to try and be a little bit more sharp on the field. But a single off the first ball. Shahima Sultana, one of the openers for Bangladesh. She was the one on strike. And her partner. This is, beg your pardon, this is Shahima Sultana's record as an opener, 52 games. Good strike rate. Average not great, just 2 half centuries. Hyder on strike.
Prabodhini. Udeshika Prabodhini, lots of experience. Playing it with the movement. The length is good, I thought. But needs to get a little bit more towards the off-stump line. He's inviting the batter rather, to try and go over the infield when you bowl on that line. Again, similar delivery, similar stroke, almost a replay of the previous delivery. I think Prabodhini's line is slightly too full or too straight, I beg your pardon. She needs to start outside the off stump. She's starting straight, so she's swinging down the leg side. This is Robia Haider. She's making her debut and opening the batting for Bangladesh. Prabodhini will be advised to try and start outside the off stump because she swings it back into the left-hander. Again, you could see that it's more an off-stump line. There is some confusion. It was on the inside edge. Right, this is another look. She was looking to go over the top. Just that inward movement. Now the right-hander on strike. Now Sultana, she holds the bat very low down, isn't it? Look at that grip, more bottom handish grip. Slip in for the right-hander, last ball of the over. There goes the sweep. Only a single. 3 of the first over. .25 is the required ground rate. That won't be much of a problem in T20 cricket. They normally take it down as a chaseable target, but it's all about how they get about this power play, how much of wickets they keep in hand. Those are things that are very important. Kavya Kavindi is also making her debut. So a lot of debutants in today's game, Roshan. 2 for Bangladesh, 1 for Sri Lanka. Kavya Kavindi runs off a bottom edge. She's got 6 on the offside, so obviously her line of attack will be outside the off stump. Big moment for her earlier on in the day when the cap was handed over to Kavya Kavindi. Always a very, very big moment. There you are. A moment to cherish. We'll remember it for a very, very long time. Looking for 2. They run the first one hard, but it's a leg by signal from umpire Ruchira Palliguru. Decent pace for Kavya Kavindi. And Ruba Haider, she also made her debut today. Another proud moment, receiving the cap from the captain itself. This one is pulled away on the on. It'll come back for 2. The bat grip of
Sultana also indicates that she would go onside most of the time because she holds the bat very low down. Look at that grip again. Look at that. There you go. That's the indication. Going down on one knee, trying to get it over mid wicket. Didn't get it right in the middle of the bat. They'll take it nevertheless. But the intention is go onside most of the time. That was fairly gentle delivery, a juicy delivery. Oh, this is bigger, but might be taken at mid-on because it's gone high. That's a very good catch. For a moment, I thought she had cleared the fielder, but she gets a wicket, Kavindi, in her very first over. But I like the way that catch was made to look easy. The fielder got underneath it, made it look extremely easy. I think you need to take a look at this, the way she held on to that catch. This is a wicket. Again, trying to go over the onside. But as you said, well judged. Capping those hands is very important. How you cup those hands, Roshan, that's a very big key. So Sultana goes for 5. Bangladesh has 7 for 1. Seven for 1. In the second over, Bangladesh losing an early wicket. Kavindi getting a wicket very early. Sobana Mostari. I wonder whether the pronunciation is right. Mostari is what I read that name as. Play and a miss outside the off stump. I don't think you get T silent in names, Roshan, isn't it? You normally get T silent in normal English words. Well, another look. Just take a look at this catch. I like the way she made it look so easy. Got underneath it and held it so well. I think that's off the pad. They don't get a single. It's 7 for 1. 2 overs completed. .139 runs is what Bangladesh requires of 18 overs. At the moment, it's not frightening by any means. Generally, when you go deep into the game, it's a comparison between runs and balls. At the moment, it's the run rate that you look at, which is little over 6 runs an over. I like the way Haider is looking to work that movement back into the left-hander. Prabodhini's left arm over the wicket, swinging it into the left-hander, and Haider just working the movement and finding the fielder at mid-wicket. That's a much better looking shot, but can't beat that fielder. Just stands up a bit as she looks to hit it away on the offside, doesn't really lean into it as much. And also, what I notice is she's trying to hit the ball very hard, isn't it? Rather than trying to time it or push it. She's trying to really belt the cover of it. That might be the reason, because both of these Sri Lankan bowlers are not that express pace. So the ball might not be really coming on. That's very good to see. They may be few in number, but still good to have spectators watching and supporting, which is excellent. Well, we got a high-powered visitor watching the game. The Deputy High Commissioner from Bangladesh. He certainly seemed to be enjoying the game. We know whom he's supporting for sure. I can tell you he's not supporting Sri Lanka. Right, we got Mostari on strike.
Again, very sensible, working the movement, long on the boundary, full and on the pads. Sri Lanka will be very happy with how things have gone on so far. There's another segment of the spectators have come in to support their fans. Why are we only having females, ladies, girls watching? I think we need men watching this game as well. We did see a few males, but majority are females. I think we need a better spread of spectators, Kosala. Gender balance. Yeah, now they're starting. I think our camera team is now starting to realize it. They're starting to pick the rare men who are at the ground. Again, she can't beat that field at mid-wicket. She is looking to try and swing it away on the onside with that horizontal bat. So far, it's been a good over 3 dots, just 2 singles. Again, another batter who holds the bat very low down. More bottom-hand player. And this time it's Apesh, but beats the fielder. They'll come back for 2. It's the end of the over. 10 for 1. This is another look. She did have an awkward bounce, so had to recover quickly. 10 for 1, 3 overs completed. Thankfully the weather's holding, the sun's shining. Well, the 2 worms, pretty early days for the red worm, the Bangladesh worm. It's at the moment still below that blue worm. Already a dot on it, which is an indicator that wickets are lost. Every dot on these worms is an indication of wickets lost. Again, straight to the fielder at mid-off. Oh, good fielding. Very good fielding. A direct hit. Would have been tight for sure. Once again, it's Kavisha, the fielder, who held on to that catch previously. He was very quickly onto that ball. Look at that. She would have been a goner. She would have been a goner. She would have definitely been a goner if that was a direct hit. Even that dive wouldn't have saved her. And this one hammered away. Beats the diving mid-off fielder. That will go down to the boundary. Bangladesh will be very happy to see that. Yeah, they need to use these field restrictions. This is still the power plays. Just 2 fielders outside the circle. So the Bangladesh batters, they really need to take on the bowling. Good intent. Looking to hit it on the up. Chamaria Tapattu, despairing dive. But a much needed boundary for Bangladesh. Looking to come down the pitch and then on the up. Really hit it very hard. Timing was good. Kavindi not the quickest, so even on the up, the batters can afford to play shots like that. That's better. That's a much better comeback delivery on a length. 15 for 1, Bangladesh. It's not an easy target. The moment that run rate keeps going beyond 8 and 9, that's where the pressure builds on for the Bangladesh batters. Well, they'll pick up another single. Sri Lanka wouldn't mind that as long as they can keep these power play overs somewhere below 30 to 40, between the range of 30 and 40, Roshan. I think they will take it. Well, I think wickets in hand, I think, in the power plays are important, but 30 will be a bit too low because when you're chasing 140 plus. I would say Sri Lanka, in terms of Sri Lanka, they Oh would yeah, they would love to keep it as low as possible, but Bangladesh on the other hand will at least want to be at 6 runs and over. So 30 to 35 runs. Now that is a much better looking shot. This time the difference was she took the aerial route. The previous times she was looking to hit it along the ground. This time over the fielder. Again that angle from Kavindi, who is bowling it into the right left-hander. So eventually when the ball swings back at you, you can play that shot over mid-wicket.
And that is very well executed. Well, 2 boundaries in this over. The best that Bangladesh have had so far. Both batters getting a boundary each. Let's see how she finishes off. Another similar looking stroke. Not fielded cleanly. Will enable the batsman to get a single. Bangladesh will move on to 21 for 1 at the end of the 4th. (21 for 1). 4 overs completed. Still going at less than 6 runs and over Bangladesh. That last over was a good one. Prabodhini has been good. She's just conceded 6 of 2 overs. On the pad that time. I don't think the umpire will be too interested because Prabodhini's line and movement seems to suggest that the ball swinging down the leg side. It's not straightening down the line. So just take a look at this. Yeah, it's clearly, well, that's not bad, I thought. For a moment I thought it was swinging down the leg side, but that was not bad. I take it back. See, she needs to be tighter with her line. She needs to be more in line with the off stump. The problem is, she's bowling a bit too straight. So when you're straight, and left arm over the wicket, that angle will take it down the leg side. To the left hand, it becomes easy. And also the point of delivery, if she gets very wide at the crease, so that angle is obviously going to go down the leg side. So that's another thing that she needs to make sure that with that angle, she needs to make sure that she doesn't go far too much onto the onside. Because the moment you do that, it's inviting the batter for runs. You know, her field is a 5-4 field. She needs to be off stump line. She needs to be off stump. That's a better line. That is the line she should look to bowl. Now, Roshad, we see the point of delivery was much closer to the stumps on that occasion. So that's why it was more in line with the stump. Because the moment you get wide of the crease, that angle brings it going towards the onside. Yeah, you tend to push it, don't you? Now this should be taken, I think, in the deep. Yes, it's caught. She was looking to try and clear the boundary at mid-wicket, but instead what she got was height than real distance. So Sri Lanka gets another one. So 23 for 1. She was trying to hit it, for 2 rather, trying to hit it aerial, tried to clear the distance, but didn't get enough bat on that. Well judged, catched again, down in the deep. So Bangladesh lose their second wicket. That of Haider for 9. It's 23 for 2. Nigar Sultana, the captain, is in. So a lot will depend on her. She's one of the experienced players that Bangladesh have. You can see that Sun is coming back on to the field. There you go. Lots of experience in terms of the matches. Average is decent, but the strike rate closer to 100. It's not bad. Very good looking shot. Nice technique, nice stride out. See, I like this new rule by the ICC where you completely eradicate the confusion about which batter should be on strike. Here she was trying to clear that deep mid-wicket boundary, and very well taken in the deep. Last ball of the over.
Will that be called a wide? It is. So it eradicates the confusion. There is always so much of confusion. Did the batter cross? Where was non-striker? I mean, just throw everything out of the window. Just a new batter, whoever it is, whether you cross or not, you face. Which is a very good rule, very good decision. I agree with you, especially when you don't have television and all in normal games. The confusion comes on. when we used to play, well, we'll come to that. This is another look at that catch. That's an ideal setting for cheating. That's when we play at outside our home. 24 for 2. ලකුණු 24යි කඩලු දෙකකට පන්දුවර 5ක් අවසනදී ලකුණු 146ක ඉලක්කයක් බංග්ලාදේශ කාන්තා කණ්ඩායමට තිබෙන්නේ. කඩලු දෙකක් ඉතා ඉක්මනින් දවා ගැනීම ආරම්භක වේග පන්දු යනන් දෙදෙනාව ඉතා මැනවින් පන්දු යවුවා. විශේෂයෙන් උදේශිකා ප්‍රබෝධිනී වගේම කාව්‍ය කාවින්දි අද්දිනේදී තමන් ක්‍රීඩා කරන ප්‍රථම 20 තරගයේ ඕෂධි රණසිංහ කැදවා තිබෙනවා පන්දු යවීම සඳහා අද්දිනේ ප්‍රථම වෙනස්කම ලෙසින් කඩලු 56ක් ලබාගෙන තිබෙනවා. ලකුණු 18කට කඩලු 3ක් ලබා ගැනීම දක්ෂතම පන්දු යැවීම එග්න තරගෙදී කඩලු 5ක් ලබා ගත්තා අය. ප්‍රථම පන්දු තරමක් පායින් දෙසට බරව පන්දු යවන්නේ. ලකුණු 122ක් අවශ්‍යයි ශක්න සඳහා ඉල්ලන දල වේගය 7.8ක්. තරමක් ඉහළ දල වේගයක්. නමුත් සමතතාවයක අවශ්‍යතාවය තිබෙන්නේ බංග්ලාදේශ කණ්ඩායම. උඩ පන්දුවක් යනවා. රැකගත හැකිව තිබූ උඩ පන්දුවක් අතහැරෙන්නේ. රැකගෙන ඉන්න අනතුරු අතහැරි ආකාර දක්වා ලැබුණේ. නිලක්ෂිත සිල්වා තමයි උඩ පන්දුව අතහැරි දක්ෂ පන්දු රකින්නයක් ඇය. කලාපේ මේ රැකගත්තා නම් අති විශිෂ්ටයි. නමුත් ඇගේ අත් දෙකේ පන්දුව තිබුණ ටික වේලාවක්. අනතුරුව තමයි සමබරතාවයේ ගිලී ගිය අවස්ථාවේ තමයි උඩ පන්දුව ගිලී යන ඇගේ අත කෙලින්ම පොළවේ වදිනවා වැලමිට. එතන තමයි ප්‍රශ්නේ උනේ. ඒ ලෑන්ඩින් එක නැත්නම් ගුවන් ගත වෙලා ඊට පස්සේ බිමට පහත් වෙච්ච වෙලාව තමයි වැලමිට බිම වැදිච්ච නිසා තමයි උඩපන්දුව ගිල යන්නේ. අනිවාර්යයෙන් මේකයි ප්‍රශ්නේ උනේ. ඊට වඩා ග්‍රහණය තද කරගත යුතුයි. හොඳින් පන්දුව අත් දෙක මත තබා ගත යුතුයි. අත් දෙක තුල තබා ගත යුතුයි. එයයි ප්‍රශ්නේ උනේ. මේ තාක්ෂණික ප්‍රශ්නයක් උඩපන්දුවක් ගැනීමේදී. හොඳ පන්දුවක් ලකුණක් නැහැ. සෑහෙන ගුණේ ඇය සිටියා. ඔබ කිව් පාරදී ඉන්න අනතුරුව තමයි වැලමිට ස්පර්ශ වන්නේ. අපි දන්නවා ගුවන් ගත වීමට ලෑන්ඩින් එක තමයි හරි අමාරු ගුවන් යානයක උන. ඔබ හොඳින් දන්නවා ඒ පිළිබඳව. බංග්ලාදේශ කණ්ඩායම ලකුණු 25යි. කඩලු 2යි. නිපන්දුවක් තරමක් පිටින් දෙසට ඇවිද යනවා අය විශේෂයෙන් මේ පායින් දෙසින් වේගයෙන් පහර දෙමුන ස්ලොක් සුයි පහර සදා උත්සාහ ගන්නේ. නමුත් ඕෂධි කල්පනාකාරීව පන්දු යවනවා. මිනි පන්දුව පාදය සීමායිරෙන් එපිට නිදහස් පහරක් බලබු නිසි ඵල ප්‍රයෝජන ලබා ගත් අය අනුව ලකුණු 4ක් පීඩනයෙන් මිදීමට අවස්ථාව ලැබුණා නිදහස් පහර නිසා වෙන්නේ. අදටම අපි දන්නා විශේෂයෙන්ම ඕනම වර්ගයක නෝබෝල් පන්දුවකට ෆ්‍රී හිට් එකකට දැන් නිදහස් පාරක් ලැබෙනවා. අපි දන්නවා දෙවියම්මුත් තිබෙන අවස්ථාවේ දෙවියම් 9ක් තියෙන ක්‍රීඩාවන 3යි නීති අනුකූල නොවන පන්දුවකින් දෙවියන්ට අවස්ථාව තිබෙන්නේ. එකම ෆ්‍රී හිට් එකකින් තිබෙන්නේ ඒ දෙවියම් අවස්ථා 3ක් පමණයි. අපි එක කිටියෙන් හඳන HOR හැටියට hitting the ball twice, obstruction, run out. තවත් ලකුණු 4ක් යනුව එවර ඩීප් බෑක්වර්ඩ්ස් කාලික් කලාපයේ දෙසින් ලකුණු 4 ලබා ගන්න. දැන් පිට පන්තු දෙකකදී 4 පහරවල් දෙකක් එල්ල කරනවා. පීඩනයෙන් යම් මිදීමක් ඉතා හොඳ තත්වයක්. ලකුණු 34යි කඩලු දෙකකට තරමක් පන්දුව ගුවනේ තිබුණා. ඉතා හොඳින් පිටින් දෙසට ගමන් කරමින් ඉඩ ලබා ගන්නේ පායින් දෙසින් පන්දුවට පහර දෙන්න. නිරන්තරයෙන් උත්සාහ ගන්නේ මේ ආකාරයේ පන්දුවට පහර දෙන්න අපේ දුටුවා කීප වතාවක් පිටින් දෙසට ඇවිත් යනවා. නැවතත් පෙර පරිදිම පන්දු යැවීමට ගොස් නැවත ආපසු හැරී යනවා ඕෂධි රණසිංහ.
කලින් දකිනවා මේ තත්ත්වය පිටින් දෙසට ගමන් කරන ආකාරය. එවර ලොෆ්ටර්ට ඔන්රොයි පහරක් නවතා ගැනීමේ කිසිදු හැකියාවක් නැහැ. පන්දුව 4 සීමාව වෙත තවත් ලකුණු 4ක්. ඒ අනුව පිට එල්ල කරපු 3 වන 4 පහර සමගින් 6 වන පන්දුවාරේ නිමාව ලකුණු 38යි කඩලු දෙකකට. පන්දුවාරේ ලකුණු 14ක්. මිල අධික පන්දුවාරය මේ අවසන් පන්දුව ඒ පන්දුවාරේ සීමාවෙන් පන්දුව පතිතේ වෙත ගොස් ඉදිරියට මොකසේ පන්දුව පිළිගත්තයි තමත් හොඳින් හෙමින් 4 සීමාව වසු කරා. අර උඩ පන්දුව රැකගත්තා නම් මේ පන්දුවාරයේ සම්පූර්ණ මීට වඩා වෙනස් වන්නට තිබුණා. ඒ තමයි මේ පවර් ප්ලේ අවස්ථාව සටහන් කරන නිමාලි පෙරේරා විනිශ්චයකාර. තුමි මා කියන්නේ අර කතා කරමින් සිටිය සේන අර උඩ පන්දුව රැකගත්තා නම් මේ පන්දුවාරයේ සම්පූර්ණ මීට වඩා වෙනස් තත්ත්වයක් තිබෙන්නේ. ඕෂධි රණසිංහට අවාසනාව ගෙනවා උඩ පන්දුව අතහැරීමත් සමග. ඉනෝ කරණවීර අධ්‍යක්ෂකම් බහුලතම ශ්‍රී ලංකා පන්දුයාවනිය වමත් දග පන්දුයාවනිය. ඇය තරග 67කදී කඩලු 73ක් හොඳම පන්දු යැවීම ලකුණු 7කට කඩලු 4ක් ලබා ගැනීම. ඒ වගේම සාමාන්‍ය 17.82ක කඩලුක් ලබා ගැනීම. විශේෂ තරඟ වාර්තා අනුව ඒ තමත් පළපුරුද්දක් තිබෙන ක්‍රීඩිකාවක්. 20 එක් දින සෑම අංශයකින්ම දස්කම් දක්වා තිබෙන ක්‍රීඩිකාවක්. ශ්‍රී ලංකාවේ නායකත්වය පවදරුවාවක් නේ. එක්ස්ලිප් ක්‍රීඩිකාවක් හදවා තිබෙනවා. ඒ වගේම පොයින්ට් එක්ස්ට්‍රා කවර් සහ කව කලාපයේ ක්‍රීඩිකාවන් තීසීම වාසන්නේ. ඉක්මන් ලකුණක්. තනතිලාසන්නේ පන්දුව නතර වුණේ. කෙසේදත් ඉනෝක අධිව ගොස් පන්දුව රැගෙන තමම බාරගත්තා. ඔස්ට්‍රේලියාවේ ලකුණු 8ක් ඒකම හයිඩ ලකුණු 9ක්. බංග්ලාදේශ කණ්ඩායම රුබාය හයිඩ සමගින් අද මේ වරම් දිනාගත් ක්‍රීඩිකාව මේ හයිඩ ක්‍රීඩිකාව අද 20 වරම් දිනාගත්තා. බංග්ලාදේශ කණ්ඩායම නියෝජනය කරන්නට වරණ දිනාගත් ක්‍රීඩිකාව ඔස්පාදි ඩ්‍රයිවර් ඒකම ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුත් කාවින්දි අද 20 වරම් දුහත් දී දෙවියමත් නමුත් අවස්ථාව ලැබෙවිද? තාමත් දුර්වල පන්දු රැක ගැනීමක් අවස්ථාවේ දවා ගැනීමට තිබූ අවස්ථාවක් ඕනතරම් වෙලාව තිබුණා. කලබල වුණා අනවශ්‍ය ආකාරයෙන්. මෙන්න මේ අවස්ථාව ලකුණක් කරා දිව්‍යනව පන්දුවට පහර දුන්න අවස්ථාවේ පළමු ලකුණ. ඉන් අනතුරුව දෙවන ලකුණ කරා හැරී දිව්‍යනව. පන්දු ලැබෙනවා. නමුත් තරමක් ඉදිරියෙන් පන්දු වැදෙන්නේ. එතන ඉන්න දෙවනේ කළු රකින්න ක්‍රීඩිකාව. නමුත් ඒ අවස්ථාවේ කළු රකින්න ක්‍රීඩිකාව පන්දුව පසුපස දිව ගියා. නමුත් පන්දුව හරියාකාර රැග්ගත්තේ නැහැ. කඩුල්ල වෙත පැමිණි ක්‍රීඩිකාව තම දුර්වල පන්දු රැකීමක්. නියත වශයෙන්ම. සමහර දේවල් තියෙනවා සේන අතර දුන්නම කටට දාගන්න බැරි වෙනවා. අනිවාර්යයෙන්ම. තාමත් පහසු අවස්ථාවක් ගිලී යන්නේ. හොඳ පන්දුවක්. ඇය ඊටාම පාලනයකින් යුතු පන්දුවන ක්‍රීඩිකාවක් ඉනෝ කරණවීර මා තරග කීපයක්ම දුටු දේ තමයි තනතිරු ඊටාම ඉක්මනින් අවබෝධ කරගන්නවා. ඉන් අනතුරුව ඇය පන්දුවේ වේගය පාලනය කරනවා. ඒ වගේම පන්දු පතිතේ ඊටාම මැනවින් ප්‍රයෝජනට ගන්නවා. විශේෂයෙන් දකුණත් පිටිකාරයන් හමුවේ. නැවතත් ඊටාම මැනවින් පෙර පාදයට කැදවීම තරමක් පීඩනයක් ගෙන දෙනවා දකුණත් පිටිකරුවන්. විශේෂයෙන් පාදයේ ඉදිරියේ පන්දු පතිත වීම මැදින් සහ පිටින් අතර පන්දු පතිතේ. ඒ නිසාවෙන් පිත්ත පාදයේ ඉදිරියේ තැබිය යුතුම අවස්ථාවක් තිබෙන්නේ. ලකුණක් ලබා ගන්නවා යනු. ලකුණු දැන් 40යි. දැන් එක්ස්ට්‍රා කව කලාපයේ සිට ක්‍රීඩිකාව ඩීප් එක්ස්ට්‍රා කව කලාපයට යනවා පන්තුරක් ඉන්නට. අනුෂ්කා සංජීවනි තමයි මීට පෙර කල්පකින ක්‍රීඩිකාව තමගේ සීමාවේ සිටියා නම් මේ දුවදී දැම කරන මොකද මිඩ්විකට් දෙසට ඇය දීවීමට අවශ්‍ය නැහැ. මොකද ක්‍රීඩිකාවන් කලාපය ආවරණය කරා. පන්දු රකින්න ක්‍රීඩිකාව පවා සිටියා. ඉතින් අනවශ්‍ය කලබලයක් කෙසේ වෙතත් තුන්වන කඩුල්ල දව ගන්න තිබව අවස්ථාවක් ගිලී යනවා.
තවත් ලකුණු 105ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. මේ 20 කුසලානය තුලින් දක්නු ලැබෙන දසුණක්. එදාම අපූරු දසුණක් සේන. දැන් දිල්හාරි කැදවා තිබෙන්නේ පන්දුවම සදා කවිෂා දිල්හාරි. ඇය 3 නිපුන් දක්ෂතාත්මක ප්‍රතිකාරණයක් ඒ වගේ පන්දු රැකීම ඉතාම ඉහළ තත්ත්වයක තිබෙනවා. මේ දක්ෂතාවයේ තරග 33ක් කඩලු 16ක් හොඳම පන්දුවේම ලකුණු 7කට කඩලු 2ක් ලබා ගැනීම. සෑහෙන අනාගතයක් තිබෙන ක්‍රීඩිකාවක්. ඒ වගේම මා කියන්නේ අර තරගයක් අතහරින්න අකමැති ඉතාම දක්ෂ ක්‍රීඩිකාවක් ඇය. පියවරක් ඉදිරියට පළමු උඩ පන්දුවක්ද චමරය අතපත්තුද එහෙම ස්ථානයේ රැකෙන විට අවකාශ නැහැ. අවසානයේදී ක්‍රීඩිකාව ඉදිරියේ පන්දුව පතිතවන්නේ ලකුණු සංඛ්‍යාව ලකුණකින් ඉහළ යනවා. ලකුණු 42යි කඩලු 2යි. බංග්ලාදේශ කණ්ඩායම හබායන ඉලක්කය 146යි. දසේ පහරක් කෙසේත ලකුණක් පමණයි. කවිෂා තිල්හාරි මේ 20 තරගාවලිය සඳහා පිරිනැමෙන ශූරතා කුසලානයේ සමගින් අනිත් කුසලාන මේ සඳහා තමයි මේ කණ්ඩායම් දෙක තරග වදින්නේ. නැවතත් සුයි පහරක් රවුන්ද විකට් දෙසින් පන්දු යවන්නේ. පතිතේ තරම් සාර්ථක නැහැ පායින්නට බරව අවසන් පන්දු කිහිපෙම පතිත කරන්නේ. ඒක මේ කුසලාන ගැන කතා කිරීමේදී කුසලානයට වඩා වටින්නේ ලබා ගන්නා ඒ ජයග්‍රාහී ප්‍රසාද ලකුණ. මොකද හැම විටම මේ ලබන 2024 දී බංග්ලාදේශයේදී පැවැත්වෙන 2020 ලෝක ශූරතා තරඟාවලිය වෙනුවෙන් සුදුසුකම් ලැබීමේ වටයට යනවද නැද්ද යන තීරණය නම් මේ තරඟවලින්. නමුත් ශ්‍රී ලංකා ගණ්ඩායම බොහෝ විට සුදුසුකම් ලැබීම වටේ යන්න වෙන ආකාරයට තමයි අපට ලැබෙන දත්තයන් අනුව කියනට තිබෙන්නේ. නමුත් දැනට ඕවර 50 තරඟවලත් ඒ ආකාරයෙන්මයි දැනට ඉන්නේ 6 වෙනි ස්ථානයේ. නමුත් ඒ කණ්ඩායම 6ක් පමණයි මුලින්ම සුදුසුකම් ලැබීමේ වටෙන් තොරව ලෝක කුසලාන සඳහා යන්නේ. අනිත් කණ්ඩායම් 4 නියත වශයෙන්ම තවත් ස්ටම්ප් කිරීමක් අතහැරුණාද? ඔව් ස්ටම්ප් කිරීමක් අතහැරෙන්නේ. මේ ආකාරයෙන් අවස්ථාවන් දැන් 2යි 3යි. ඉතින් මෙවැනි අවස්ථාන් ලබා දීම බංග්ලාදේශ කණ්ඩායමට ජයග්‍රහණයට යන්නට තිබෙන ඉඩකඩ ඉතාමත් හොඳින් විවර වෙනවා. මේක නත් ඕනතරම් වෙලා තිබෙන පන්දුව රැගෙන මේ කඩුල් රකින්න ක්‍රීඩිකාව පන්දුව රැක ගැනීමට පෙර ආතුව ස්ටම්ප් කරන්න බලාගෙන හිටියා. එතනයි ප්‍රශ්නේ උනේ. පහසු අවස්ථාවක් මගහැර යන්නේ. කවිෂා දිල්හාරි තමයි අවසනවන්ත පන්දු යවන්නේ. පෙරලා උඩ පන්දුවක් නෑ. පන්දු බිම වැදී පැමිණෙන්නේ. ඒ අනුව මේ පන්දුවාරයේ ලකුණු 4කට සීමා කරමින් සාර්ථකව පන්දුවාරය නිම කරන කවිෂා දිල්හාරි. දැන් පන්දුවාර 8ක් අවසන් ලකුණු 45යි කඩලු 2කට. බංග්ලාදේශ කණ්ඩායමේ මේ ප්‍රස්ථාර රේඛා ප්‍රස්ථාන සටහන අනුව ශ්‍රී ලංකා කණ්ඩායමට වඩා පහළින් දැන් ඔවුන්ගේ ලකුණු ලබා ගැනීම වේගය සටහන් වී තිබෙන්නේ. ඉතින් අපි කෙසේතත් දැන් මෙවැනි අර උඩපන්දු 2යි ස්ටම්ප් කිරීමයි දුවදී දෙවියාමයි මේ හැමදේම දැන් 4 දිනේ දව ගන්න තිබ අවස්ථාව අහිමුනේ. ඒ කියන්නේ මේ ආකාරයෙන් මේ රූපවාහිනියක් තිබෙනවා විශේෂයෙන්ම ක්‍රීඩාගාරය තුර. නමුත් හැම විටම ක්‍රීඩාගාරය තුල තිබෙන රූපවාහිනියේ වොලියුම් එක අඩු කරලා තිබෙනවා. ඒ කියන්නේ දර්ශන පමණයි උන්ට ලැබෙන්නේ. ඒක සාමාන්‍යයෙන් විස්තර විචාරකින්ට සවන් දෙන්නේ ඕනම ජාත්‍යන්තර තරඟයක. වේගවත් පහරක් ලකුණු 4ක්ද ප්‍රබල උත්සාහයක් 4 සීම වාසන්නේ. ප්‍රශ්නයක් තියෙනවා. දැන් ප්‍රශ්නයක් තියෙනවා. පන්දුව රැකගෙන නතර කරා ඉතාමත් හොඳින්. Have you get any other angle, please?
Keep it rolling through. Keep it rolling through. There is so. Keep it rolling through. Keep it rolling through. Copy it. Copy it. Boundary 4. Boundary 4. Signal boundary 4. ලකුණු 4ක් අර මුල් රූපරාමුව අවශ්‍යම නැහැ. අවසන් රූපරාමුවේ පැහැදිලිවම 4 සීමාවෙන් එපිට පාදේ ලකුණු 4ක්. නමුත් ප්‍රබල හොද උත්සාහයක්. උත්සාහය හොඳ වුණාට පන්දු අපසු රැගෙන එල්ල කිරීමේදී දුර්වල පන්දු රැකීමක්. එය දැනගත යුතුයි. තමන්ගේ එක පාදයක් හෝ ශරීරයේ කොටසක් හෝ 4 සීමාවෙන් එළිය තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මොකද පන්දුව අතේ තියෙද්දි 4 සීමාව තුල පාද දෙකම තිබිය යුතුයි. ඉතින් රවින්ද්‍ර විමලසිරි විනිශ්චයකාරවරයාට ඉතා පාසු තීරණයක් ඒ අවස්ථාවේදී රූපවාහිනී විනිශ්චයයට කටයුතු කරන රවින්ද්‍ර විමලසිරි ශ්‍රී ලංකාවේ ජාත්‍යන්තර විනිශ්චය මඩුල්ල නියෝජනය කරන විනිශ්චයකාරවරයෙක්. එකම වෙනිසා ඩිසිල්වා අද තරග තීරකවරිය. සමහර අවස්ථාවලදී විස්තර විචාරය යාන්තම් වොලියම් එක අරගෙන ඉන්න මේ තරග තීරකවරිය සහ අපි දන්නවා සාමාන්‍යයෙන් රූපවාහිනී මිනිස්සුන්ට අවස්ථා තියෙනවා ඕනනම් සවන් දෙන්න. ලකුණු 50 සීමාව පසු කරනවා බංග්ලාදේශ කණ්ඩායම. පන්දු 8යි පන්දු 4යි ලකුණු 51යි දැන් කඩලු දෙකකට. පන්දු 68කදී ලකුණු 95ක්. පන්දු වාරයේ දැන් පන්දු 5කදී ලකුණු 7ක් ලබාගෙන තිබෙනවා. පන්දු වාර 9ක් අවසන් ලකුණු 52යි කඩලු දෙකකට. දැනම් ලකුණු ලබා ගැනීමේ වේගය එතරම් සාර්ථක නැහැ. නකුළු 94ක් ලබා ඇති ජයග්‍රහණය වෙනුවෙන් කඩලු 8ක් ඒ සඳහා ඉතිරිව තිබෙනවා. 8.55ක දල වේගයක් රඳවාගත යුතුයි පන්දු වර 11දී ජයග්‍රහණය ලබා ගන්නට නම්. ප්‍රමලේසි පාසී ඉලක්කයක් නෙමෙයි. නිලම් කුලන උඩට නගිනවා වගේ තමයි ඉලක්කය. දැන් පහසු වෙන්නේ නැගීමේ හැකියාව තිබෙනවා. 8.55ක ලකුණු ලබන දල වේගයක් අවශ්‍ය කරනවා. කවිෂා දිල්හාරි නව පන්දු වාරය ආරම්භ කරන්නේ ප්‍රථම පන්දුවටම ලකුණක්. පන්දු 65යි ලකුණු 93යි. කවිෂා පිටතක පන්දු යවන්නේක්. ඇය ඉතාම හොඳ ඉරියව්වක් සහිත පන්දු යවන්නේක්. විශේෂයෙන් අර අවසානයේ පන්දුව මුදා හැරීම රිලීස් පොයින්ට් එක ඉතාම මැනවින් ප්‍රයෝජන ගන්නවා පිටතක පන්දු යවන්නන්ගේ අර අපි කියනවා සම්පූර්ණ ඇඟ හැරීම සයිඩ් ඔන් වීම ඉතාම හොඳින් තිබෙන ආකාරයක් දක්වන්න ලැබෙන්නේ. පසුපාදයට ගමන් කිරීමේ තරම් නුවණට හුරු නැහැ. ඒ නිරන්තරයෙන් උත්සාහ ගන්න පසුපාදයට ගමන් කිරීමෙන් පන්දුට පහර දෙන්නට. නමුත් අවදානම පසුපාදයට යෑම. නිග සුල්තානා නායිකාව ලකුණු 22ක් ලබාගෙන කණ්ඩායමේ බලාපොරොත්තු ඉහළ ලංවනවා. නමුත් වේගය රඳවාගත යුතුයි ඉහළින්මයි පන්දුව. මෙවර ලකුණු 6ක් සාර්ථකයි. ඊටම සාර්ථකයි. ලොන් ඔන් කලාපේ ක්‍රීඩිකාවගේ හිසට ඉහළින් ලකුණු 6 ලබා ගන්නේ සුල්තාන. ඇයට තමයි සම්පූර්ණ වගකීම දැන් පැවරී තිබෙන්නේ මේ ඉනිම රැගෙන යන්නට ජයග්‍රහණය සඳහා. සහයෝගයක් දිය යුතුයි තවත් ක්‍රීඩිකාවක් හෝ දෙදෙනෙක්. සොබානා මොස්ටාරි දැන් ලකුණු 13ක් ලබාගෙන පන්දු 19කදී නායිකාවට හොඳ සහයෝගයක් ලබා දෙනවා. සාර්ථකයි ස්විප් පහර එක ලකුණක් පමණයි. ඒ ප්‍රියතම පහර ලෙසින් මා දකින්න මේ ස්විප් පහර. නමුත් ඇයට පුළුවන්
පිටියේ සෑම දිශාවකටම ඉතා හොඳින් පහර දෙන්නට අර අවසන් 6 පහර එල්ල කිරීම ඉතා මැනවින් තාක්ෂණයේ භාවිතා කරපු අවස්ථාවක්. ඒකම අද විශේෂයෙන්ම රූපවාහිනී විනිසුරු සහ තරඟ තීරකවරිය අසලේ ඉන්නවා. ශ්‍රී ලංකාව නියෝජනය කරපු තවත් ටෙස්ට් විනිශ්චයකාරයෙක්. ඔහු තමයි වර ඉහළින්ම නමුත් උඩබන්දුව කියලා රැගෙන්නට අවසන් නැහැ. ඔහු තමයි පීටර් මැනුවල් මහත්මයා. ඔහු ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ ට්‍රේනිං මැනේජර් කෙනෙක් හැටියට එකම විශ්ලේෂකවරයෙක් හැටියට කටයුතු කරන විනිසුරුවන් වෙනුවෙන් ඒකම අපි දන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේ තරඟ කොන්දේසි සියල්ලම නීති පොත සමග සංසන්දනය කළා. තරඟ කොන්දේසිත් සාධනට පීටර් මැනුවල් මහත්මයා ජාත්‍යන්තර කවුන්සිල වෙනුවෙන් අනගි සහයෝගයක් ලබා දෙනවා. ඉතින් අපිට සම්පතක් අපි ඉගෙන කතා කරද්දී පන්දුවර 10ක් නිමයි ලකුණු 63යි කඩලු 2යි බංග්ලාදේශ කණ්ඩායම. So this is what happened during the previous or the first 10 overs. Bangladesh started off pretty well. Sri Lanka pulled it back a little bit with a couple of wickets. This is Haider. Dismissal. Yeah. It was the drop chance, and the moment the captain came in, things started to change around. Look at that, just playing all around the ground. Yeah, there were some good shots by the Bangladesh batters. They were not scared to play the sweeps, not afraid to come down the pitch, quite willing to take the aerial route, and boundaries were flowing. Really good hitting by the Bangladesh batters, looking to take on the spinners. And this is that big six, went over long on. Really good power hitting by the Bangladesh pair of batters. This partnership is looking very, very promising for Bangladesh. Nigar Sultana, 30 of 19, excellent rate of scoring. Mostari playing a role here, 14 of 20. She understands that the captain needs help and needs to be supported. The second half is going to be crucial. Sri Lanka will need wickets. Sri Lankan bowling, Prabodhini was good at the top. Oshadi Ranasinghe went for 14 runs. Inoka Ranavira and Kaushar Havisha Dilhari bowling 2 overs each. But that wickets column is what will worry the Sri Lankan bowlers. They need wickets at this stage. They need to ensure that they keep knocking at the Bangladeshi batters. We just can't allow partnerships to develop. Now, those two worms, still, you could see a little bit of a gap between the two worms, but that red worm is very quickly catching up on that blue worm. Sri Lanka was 71 for 2 in their 10th over. Bangladesh 63 for 2. Now Sri Lanka didn't capitalize on that. Let's see whether Bangladesh can capitalize from this point onwards. Yeah, that's the key. Bangladesh will have to make sure that they get as close as possible with wickets in hand, bat as deep as possible. Now the sweep shot has been a very good stroke or a go-to shot for the Bangladesh batters. They have not been afraid, particularly Nigar Sultana. She's played the sweep well. She's gone for the loft. So Inoka Ranavira into her third over has conceded 11 runs. There she goes again. Again sliding down the leg side. Good work in the deep. Definitely saved a couple of runs. Ranavira needs to be tighter. Her field is more on the offside. She's drifting onto the pads. This type of fielding is what Sri Lanka needs to tighten things up. This is a wrong line being bowled by Ranavira again, drifting down the leg side, inviting the sweep, but a good fielding effort
definitely preventing a couple of runs for the Sri Lankan team. Excellent. That's the commitment. That's the sharpness you're looking for, because every run matters. And every run, every dot ball, this is another look of that fielding effort. Had to come around. Good dive as she picks up. That time a bit quicker. Looking to push it through with the arm. Ranavira bowls with a slightly lower arm. Round armish action tends to bring it into the right hander rather than take it away. Don't bowl there. Don't bowl there. That's called a wide. I'm wondering whether he touched the batter or did it touch the wicket keeper, but this is not good bowling. This is definitely not the line that you should be bowling. Yes, it... now that's interesting. It touched the back of the bat. That's what I thought. It can't be called a wide. It went off the bat. More runs. More runs. This is good batting by Bangladesh. They'll get a boundary. Turning out to be another big over. Bangladesh catching up fast. And they're making sure that they're catching up on lost ground. This was tossed up outside the off stump. This is Nigar Sultana. Very good looking shot. She's using all her experience, isn't it, Roshan? And making sure that run rate, that's the key. That doesn't allow it to go beyond the 7, 7.5 or maybe the 8 mark, to keep it in their control. No, this is good cricket. This is good cricket. A boundary in the previous delivery, a single in the next, rotating the strike, working things around. Jyoti, that's what she calls herself, and she's definitely a 50 partnership between the two. And this is going to hurt Sri Lanka if they don't pick up a wicket here. 37 balls for that 50-run partnership. This time Sultana comes down the track, but finds a fielder. Another single. They wouldn't mind. That's a big over for Bangladesh. 74 for 2 at the end of 11. Of 38. This can be the decisive partnership. Look at what Nigar Sultana's contribution has been. 36 of 22. Sobana Mostari playing a very good role. 17 of 23. She's playing more of a supporting role here, but it is Nigar Sultana who's really got things moving. Right, I like this change. Oshadi Ranasinghe coming on. She went for 14 runs in 1 over, but she is a capable bowler. She bowls off breaks, Kosala, but just look at her action. She bowls it with a very round armish action. I don't think she spins the ball a lot, but instead she slides on a lot. Gone of the very first ball. See, this is what I was telling you. The batter was playing for the off break, but Ranasinghe was sliding it away from the right hander. With that release, it will always slide away from the right hand, and good piece of work by the keeper. Take a look at that again. Givanea, the batsman coming down the track, beaten in flight, you could say. Good work behind the stumps. That's the wicket Sri Lanka wanted. They need to get rid of this partnership. And that is the end of Mustari. She's gone for 17. Bangladesh lose their third at 74. For 3. Sri Lanka striking, breaking that partnership that was threatening. That run rate at the moment under 7 runs and over, but that's very catchable. Ritu Moni, he's a new batter, another right-hander. She will be on strike. Ranasinghe striking with a very first delivery. Roshan, it's always a fact, isn't it? When you're, let's take a look at Moni's record. Striking rate is not that great, even the average. Now, this is what great bowler. That's bad fielding. That's bad fielding.
That's bad fielding. There should have never been a single on that. Not just bad fielding, I think that's poor cricket. You should have kept the new batter on strike as long as you could. Take another look at that last stumping. Look how far deep she goes, and look at where her head position is. Her head is up in the air, just swinging rather wildly and blindly. Head up in the air and just not able to reach it. Nigar Sultana is very good. Again, not good fielding. One thing good about Nigar Sultana is her technique is excellent. She's good on the front foot. She goes deep in the crease on the back foot. Just tends to create that extra bit of space for herself. But Osha, the runner singer, no, she's a wicket-taking bowler, Roshan. She picked up 5 in the previous ODI. Goes wide outside the off stump this time. Dot ball. That's what will build pressure. So it's, even if these wicket-taking bowlers go for runs in 1 over, the ability that they have is to make a comeback and pick up those wickets. That's what is the key for a captain. See the slowness of the surface just allows the batters, even when it's slightly short, to get on the back foot. So far in the over, she's conceded 3 runs and got a wicket. Now 69 of 49. Keep an eye on that. Always important. Just always keep concentrating on that, and just keep an eye on the gap between runs and balls. That's going to be the key from here. I like the role Nigar Sultana is playing. She's playing a very sensible role. Excellent knock so far. 78 for 3. There you go. The worm now catching up. The red worm catching up on the blue worm. The key will be the wickets and the wicket of the Bangladeshi captain. She's going to hold the key between the decider of this game, I would say for sure. Now changing the bowling. Chambariyata Pattu, the captain, decides to bring herself on. She's bowled a lot of overs. 3 for 17, the best. Just over 30 wickets. It's a big move, I'll tell you. She's not a front-line bowler, but she comes on and bowls a few overs in between, sometimes in the middle. I've seen her use the new ball as well. But this is a big moment. A critical phase of the game, over number 13. What Sri Lanka trying to do here is to use their spinners and get through the overs quickly without giving a boundary, and you'll suddenly find that the spinners have got through 3 or 4 overs for very little. So that should be the strategy. Again, only a single. 3 singles of the first 3. We'll take this at this stage. They're trying to get as close as possible. As long as they don't give dot balls, they will be happy. The runs keep coming. Oh, that one's quicker. That one's quicker through there. That just held its line. Skidded on. Ramata Pattu. And this time, given a little bit air. They will look for 2, but they will only be satisfied with 1. So just 4 runs of 5 deliveries in this over. Bangladesh managing to maintain 4 to 5 runs in over, which Sri Lanka will be happy as long as they don't give any boundaries to the captain. Oh, that's a poor tossed up delivery. I thought she took it on the full for once, but then she decided to wait till the last minute and play that sweep to get another single. It's the end of the over. It's 83 for 3.
83 for 3. Now, I told you to keep an eye on that runs versus balls. It was 20. The gap now it is up to 21 because Sri Lanka managed to sneak in a dot. So what Bangladesh could do is to try and run those twos, get boundaries, just to try and reduce that gap. Both teams will try to keep an eye on it. It's about runs versus balls at this stage. Nice use of the feet, and that's burst through the hands of the fielder for 4. That was tossed up by Rana Singh. Her intention was right, looking for that wicket. But equally very well played by Moni. There you go. Give an air. Going inside out on that occasion. And the jump was wrong. Didn't time the jump properly. Bangladesh get a boundary. So that gap now closens up. They started this over at needing 9 runs in over. Take a look at that again. She got her hands to it, but that jump wasn't perfect. Get another single. This has been a good over for Bangladesh. They've got 6 of 3 balls already. They'll want to finish big in this. Now let's see what Nigar Sultana has in mind. She's made 42 so far. Oh. Just managing to beat the infield. It was in the air for some time. They'll come back for 2. That's the important thing where Bangladesh is concerned. Wouldn't go down as a chance, Roshan, but there was a good effort. Yeah, Nigar Sultana is not afraid to take on the spinner. Looking to go down the pitch again, looking to go inside out. Just sliding off an outside edge, well outside the reach, or well beyond the reach of that fielder at backward point. Short delivery. A single, but again of 5 balls they've got 9 runs, so which means now 54 of 37. So what's the difference? 17. Again through the gap. That will be 4, I think. Might be just hauled in. Yes, they'll come back for 2. 11 of the over. Bangladesh moving well and smoothly. 94 for 3. Look at the bowling. Chamari Atapattu has bowled a solitary over, but also the runner Singer is going at almost 10 runs and over. The girl who got 5 wickets in that last game, Noka Ranavira, is going at 7. Provudini at the top was very good. Sri Lanka needs a few cheap overs. They need some dot balls just to try and get some control. Bangladesh, on the other hand, has 7 wickets in hand. That is a massive amount of wickets at this stage of the game into the last 6 overs. Atapattu takes pace off the ball. Looking to bowl it deliberately slow. 45 to the Bangladesh captain. Just off 31 balls. 5 4s and 1 6. That strike rate is a near 150. That's a phenomenal strike rate in the ladies' game. Chamari Atapattu just mixing it up. That's what she does well. She's got a very economical and a nice action, Atapattu. So with that action, she can change it up. She can bowl on off break. She can bowl slow. She can push it through a little bit quicker. But a very nice, easy action. Very orthodox and economical. But this is very good now. She's bowled 3 dot balls. This is what creates pressure. Now, how would Nigar Sultana react to these 3 dot balls? Now that's been put away. Good improvisation. That will bring up a boundary to Sultana. So that will release that pressure of the previous 3 dot balls, Roshan.
This is what experience does and how you handle situations. There you go, Chamariyatapattu just erring a little bit in line, and that's short, and it stood up. And Nika Sultana always had the time to place it to where she wanted, and also the slowness of the pitch. She had enough of time to work it around. Another dot ball. 4 runs of this over. Far better from the previous one that Sri Lanka had. Bangladesh needed 9 runs and over from that point onwards. And they will pick up a single. That will bring up the half century for the Bangladeshi captain. Very well played. 50 to Nigar Sultana. And Bangladesh move on to 99 for 3 at the end of the 15th. ලකුණු 50ක සමුදතාවයක් ලකුණු 50ක ලබාගෙන තිබෙන නොදෙවි නිගර් සුල්තානා පන්දු 36කදී 4 පාරවල 6ක් සායි 6 පාරක් සමග 138.9ක පහර දීමේ වේගය පන්දු 100කට පන්දු වර 15යි ලකුණු 99යි කවිෂා දිල්හරි කැදවා තිබෙන පන්දුවේම සදායි පන්දු වර දෙකක් හැවුවා මීට පෙර ලකුණු 15ක් ලබා දුන්නා. ඒ අතර වාරයේදී එක ලකුණු දෙකක් බවට පරිවර්තනය වීම සිදු වුණා. තවත් ලකුණු හරියටම 45ක් අවශ්‍යයි පන්දු 29කදී ඉතාම උණුසුමක් SSC ක්‍රීඩා පිටියේ මේ තරගයේ දෙපිලටම තමයි විවෘත ස්වභාවයක් තිබෙන්නේ. මේ වන විට තරමක් බංග්ලාදේශ කණ්ඩායම ඉදිරියෙන් සිටිනවා කඩලු 7ක් අතතිව ඔවුන් ක්‍රීඩා කරන්නේ. නායිකාව ඉතාම හොඳින් ක්‍රීඩා කරනවා. පන්දු 20 ගණනයි තවත් ඉතුරුව තිබෙන පන්දු 29ක් පමණයි. එයයි තියෙන ප්‍රශ්නය. තරග නරඹන පිරිසන් කීප දෙනෙක් නායිකාව චමරියතපත්ව කණ්ඩායම දිරිමත් කරනවා. පන්දු 28කදී ලකුණු 44ක් නායික සුල්තානා නායිකාව පන්දු 38කදී ලකුණු 53ක් මේ තරගය සම්පූර්ණයෙන්ම ඇය තාම හොඳින් කියවා ක්‍රීඩා කරන ආකාරයක් දක්වලා ලැබෙන තරගයේ ස්වභාවය උල්ටස් පන්දුවක් නමුත් නිසි ප්‍රයෝජන ගැනීමේ හැකියාවක් නැහැ ඩීප් බෑක්වර්ඩ්ස් කාලේ කලාපයට පන්දු යන්නේ එක් ලකුණක් පන්දුට පහර දීමේදී ලකුණු ලබන වේගය ගැන මීටරට කල්පනාකාරී වුණා නම් සමහරවිට බංග්ලාදේශ කණ්ඩායමට හොඳ අවස්ථා තිබුණ මේ තරගය ජයග්‍රහණය කරා ලං වෙන්නට හරි නමුත් තවත් මේ පන්දුවරෙන් පසු තවත් පන්දුවර 4ක් පමණයි තිබෙන්නේ. තරමක් පායිනට බරෝ පන්දුව නැවත පත්ති කරන්නේ කවිෂා දිල්හරි මේ පන්දුවාරේ දැන් ලකුණු 5ක් ලබාගෙන තිබෙනවා. නමුත් නායක සුල්තානා කඩුල්ලේ රැදි සිටියේ හොත් බංග්ලාදේශ කණ්ඩායමට සෑහෙන අවස්ථාවක් තිබෙනවා ජයග්‍රහණය කරා යන්නට. ශ්‍රී ලංකා පන්දු යවන්නයන් බොහෝ විට පායින්න පැත්ත තමයි ආක්‍රමණය කළේ. එතෙන්දී ලකුණුත් ලැබුණා. ලකුණු 1 2 එකතු වුණා පායින්න පැත්තෙන් ස්විප් කරමින්. ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ලකුණක් පමණයි ලැබෙන්නේ. තරමක් වේගෙන් පන්දුව දැන් ක්‍රීඩා පිටියේ යන ආකාරයක් දක්වන්න ලැබෙනවා. මේ කලාපේ තරමක් තෙතබයි තත්ත්වයක් තිබුණේ. තෙතබයි තත්ත්වයක් නමුත් දැන් හොඳින් පන්දුව ගලා යනවා. පන්දුව 16ක් අවසන් ලකුණු 105යි. කඩලු 3කට. සුචි ප්‍රධාන ක්‍රීඩා මණ්ඩපයේ තරග නර්මණය අතර ප්‍රස්ථාර සටහන දැන් අර නිල්ලිලයි රතුවිරයි බොහොම ආසන්නෙන් යන්නේ. මෙතන ඉඳලා තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දුවර 16න් පස්සේ තමයි ආසන්නව ළඟ ගඩළු 4 දැවි ගියේ. ඒක තමයි වේගය වැඩි කරගෙන ඒවට හැකියාවක් ලකුණු සංඛ්‍යාව ලකුණු වේගය අඩු නේද මෙන්න
තරඟ නරවන පිරිස් කීප දෙනෙක් බංග්ලාදේශ කණ්ඩායමේ තරග දිරි ගන්නවා නවුන්ගේ ජයග්‍රහණය වෙනුවෙන්. මේ ශ්‍රී ලංකාවේ සිටින බංග්ලාදේශ ජාතිකයින් බොහෝ විට වුන් රාජකාරී කරන මෙහි එක බොහෝ ආයතනවල සමහරක් විට සංචාරය සඳහා බංග්ලාදේශයේ සිට ශ්‍රී ලංකාවට පැමිණියා විය හැකි වන්නත් පුළුවන්. මේ තමයි වැදගත් වන්නේ කණ්ඩායම වෙනුවෙන් ඔවුන්ගේ දිරිමත් කිරීම. බොහෝ විට ඕනම අපි දන්නවා ශ්‍රී ලංකා කණ්ඩායමක් වුණත් විදේශ රටකට ගියාම මේ විදේශයේ සිටින ශ්‍රී ලංකිකයින් බොහෝ දෙනෙක් එකතු වෙනවා. මේ බංග්ලාදේශ ජාතිකයින් රැසක් එකතු වී තිබෙන අවස්ථාවක්. විසිත් ශ්‍රී ලංකාව වෙනුවෙන් තමයි අපි කියන්නේ ශ්‍රී ලංකාවට එන්න. ශ්‍රී ලංකාවේ සිරි නරඹන්න. තුවාදී දැවියමට ආසන්න අවස්ථාවක් නමුත් නැවත පන්දුව පාර දීමේ තරම් වේගින් සිදුවන්නේ නැහැ. ලකුණක් කරා යෑමේ හැකියාව තිබෙනවා. තවත් ලකුණු 39ක් පන්දු 22කදී. නායක සුල්තානා තමයි එහි ප්‍රමුඛයා. පන්දු 41දී ලකුණු 55ක්. ශ්‍රී ලංකාවට අවශ්‍යම කරන මේ අවධියේ දෙමෙන පුනරුපණය මේ අවධිය අවශ්‍යම කරන විදේශ විනිමය රසක් ලබා දෙන්නට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන සමත් වී තිබෙන මේ සංචාර සංවිධානය කිරීම තුළින් ශමරිය අතපත්තු ඉතාම හොඳින් පන්දු යවනවා. ඇය විශේෂයෙන් පෙරපාදයේ දෙසට පන්දු යොමු කරන්නේ පිටේ ඉන්නේ තරමක් පිටත. මේ පන්දු වාරයේ ලකුණු 3ක් පමණයි ලබා දී තිබෙන්නේ. ඒකම ශ්‍රී ලංකාවේ සංචාරයක නිරත වෙන නියමිතයි. ඇෆ්ගනිස්තාන් කණ්ඩායම. ඒකම පාකිස්තාන ජාතික කණ්ඩායම, ඇෆ්ගනිස්තාන ජාතික කණ්ඩායම සහ දකුණු අප්‍රිකානු ඒ කණ්ඩායම. ඉතින් මේ හැම සංචාරකින්ම විදේශ විනිමය ශ්‍රී ලංකාවට ලැබෙන. එයත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට අපි විශේෂයෙන් ප්‍රණාමය පුද කළදී මේ සංචාර සංවිධානය කරන අපි අමතක කරන්න ඕනේ කොරෝනා සමයේදීත් ඒ කොවිඩ් සමයේ ලෝකයේ ක්‍රිකට් නවත්තලා තියෙන අවස්ථාවවලදී ශ්‍රී ලංකාව මුලින්ම තරඟ ආරම්භ කරා. දුවද්දි දැමට ආසන්න නැහැ. නමුත් හරියාකාරව පන්දුව කඩුල්ලට වැදුනා නම් ආසන්න අවස්ථාවක් යන විමලසිරියට රවින්ද්‍ර විමලසිරියට අවස්ථාව උදා වෙනවා. නමුත් එහෙම වුණේ නැහැ. ඉතින් අපි ඒ සංචාර ගැන කතා කරද්දී මුලින්ම එංගලන්තය බටරින්ද කොදෙව් කොරෝනා කොවිඩ් වලින් පස්සේ තරඟ ආරම්භ වුණා. ඊට පස්සේ ශ්‍රී ලංකාවේ තමයි ඊළඟ තරඟ ආරම්භ කරේ. මෙන්න ආසන්න අවස්ථාවක් කඩුල්ල වැදුනා නම් නියත වශයෙන්ම ක්‍රීඩිකාවට කෙලීම ක්‍රීඩා මණ්ඩපයට දුවගෙන යන්නට තිබුණා. නැවතත් ලකුණකට සීමා කරමින් පන්දුවාරයේ ලකුණු 6කට සීමා කරනවා ශමරිය අතපත්තු. පන්දුවාර 17ක් නිමයි දැන්. ලකුණු 111යි කඩලු 3කට. බංග්ලාදේශ දිරිගන්නවනට නොදෙවෙනි ආකාරයෙන් ශ්‍රී ලංකා දිරිගන්නවන ගියා. මේ තමයි ක්‍රීඩාවේ චමත්කාරය. අපි හැම විටම කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාව ආකර්ෂණීය ක්‍රීඩාවක්. අපි ජාත්‍යන්තර කවුන්සිලය පවසන්නේ මේ ලෝකයේ ක්‍රිකට් නර්මණයගෙන් 80ක් මින ආසියානු කරේ කියලා. ඒතරම්ම ජනප්‍රියයි ආසියානු කරේ ක්‍රිකට් ක්‍රීඩාව. බංග්ලාදේශ කණ්ඩායම ලකුණු 35ක් අවශ්‍යයි. 11.67ක දල වේගය රඳවාගත්තේ පන්දු වර 3ක් පමණයි මොන කරන්න ඉතුරුලා තිබෙන්නේ. ඉතාම උණුසුම් තරගයක් මේ තමයි සිදු විය යුත්තේ. විශේෂයෙන් මේ 20 තරග රටාවේදී බොහෝ තරග ඉතාම උණුසුම් තරග. බොහෝ විට අවසානයේ ජයග්‍රහණය කරන්නේ බොහොම සීමා සහිත ජයග්‍රහණ සීමා විශේෂයෙන් ලකුණකින් දෙකකින් නැත්නම් කඩුල්ලකින් දෙකකින්. ඉතාම හොඳ උණුසුම් තත්වයක් දැන් නිර්මාණය වී තිබෙනවා SSC ක්‍රීඩාංගණේ පළමු 20 තරගයේ. කවුරු දිනුවත් පෙරදුනත් මොන රට දිනුවත් පෙරදුනත් අවසානයේ ක්‍රිකට් ජයග්‍රහණය කළ යුතුයි. ක්‍රිකට් ආචාර ධර්ම පද්ධතිය රැක ගැනීම සෑම ක්‍රීඩිකාවකම වගකීම විය යුතුයි. පාසල් දරුවන් පවා මේ හොඳින් තේරුම් ගැනීම ඉතාමත් වැදගත්. ඖෂධී නව පන්තුවර ආරම්භ කරමින් යවූ ප්‍රථම පන්තුව ලකුණක් පමණයි ලැබෙන්නේ. දැන් එක ලකුණ පමණින් ලබා දීම තරම් ප්‍රශ්නයක් වන්නේ නැහැ ශ්‍රී ලංකා කණ්ඩායමට. උන් 4 පාරවල් 6 පාරවල් වළක්වා ගනිමින් පන්දු යවිය යුතු වන්නේ. නමුත් බංග්ලාදේශයට අවශ්‍ය කරන්නේ විශාල පාරවල්. 6-4 පාරවල් අවශ්‍යයි දැන් මෙතන සිට. යතර වාරයේදී ස්ථානගත කිරීම ඉතාම මැනවින් කවර් සහ එක්ස්ට්‍රා කවර් කලාපයේ අතරින් පොයින්ට් කලාපයේ අතරින් ලකුණු 4ක් යනු අවශ්‍ය කරන ලකුණු 4 මේ පන්දු වාරයට ලබා ගැනීමේ සම්මුඛ දක්වනවා මෝනි. ඇය පන්දු 16කදී ලකුණු 20ක්. දැන් නම් තරඟ නරඹන අය බොහොම උද්‍යෝගයෙන් සමහරව බොහොම චකිතයකින් තරඟ නරඹනවා, සමහරව බොහොම සතුටින් තරඟ නරඹනවා. ඉතින් මේ තමයි විය යුත්තේ. 116යි මේ වන විට ලකුණු සංඛ්‍යාව. ජයග්‍රහී ඉලක්කය ලකුණු 146යි.
දැන් ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩිකාවන්ට හිතෙනවා ඇති අපේ අතින් ගිලීගේ උඩ පන්දු දුවදී දැවියාම ස්ටම්ප් කිරීම ගත්තනම් මෙච්චර අමාරු වෙන එකක් නැහැ කියලා තරගය මේ අවදි වෙන විට. ඒ වගේම අර අවසන් පන්දු වාර 3-4 දී ප්‍රහාරය දියත් කිරීමේ හැකියාවක් ලබා ගැනීම අවස්ථාව ලැබුණේ නැහැ ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන්ට. ඉතාම හොඳින් බංග්ලාදේශ කණ්ඩායම පන්දු යවුවා. නමුත් මා දක්වන ලකුණු 10ක් 15ක් අඩු වුණා කියලා. එම පන්දු වාරයේදී ඒ පන්දු වාර කීපෙන් ලකුණු ලබා ගත්තාම ලකුණු 150 සීමාව පසු කිරීමට පහසු වෙන හැකියාව තිබුණා. යතර වාරදී නැවත ස්ථානගත කිරීම ඉතාම දක්ෂ පන්දු රැකීමක් මිඩ්විඩ් කලාපයේ සිට තමන්ගේ වම් අත දෙසට පණිවින් පන්දුව රැක ගන්නවා. ලකුණු දෙකක් සම්පූර්ණයෙන්ම කපා හැරිය අවස්ථාවක්. අපි සෑහෙන වෙලාවකට පස්සේ හොඳ පන්දු රැකීමක් දැක්කේ. මොකද මේ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ වියුත්තේ අය ඉල්ලීමක් කරන අවස්ථාවේදී නමුත් බලමු විනිශ්චයකරුගේ තීරණය නැපිත්තේ වැඩි ගොස් තිබෙන්නේ. කඩළු මොවා කිරීමේ වරද රහසවීමක් වෙන්නේ නැහැ. 36 වෙනි නීති උල්ලංඝනය වෙන්නට නම් පිත්තේ හෝ පිත්ත අල්ලගෙන අතේ අතවරේ නොයදිය යුතුයි පන්දුව. නායක සුල්තානා තමයි එකාන්තයක හොඳකලා නායකත්වයේ ඉනිමු ක්‍රීඩා කරන්නේ ලකුණු 61ක්. ඇය මත තමයි සම්පූර්ණ මේ ඡායාග්‍රහණේ බර තිබෙන්නේ. වේගවත් පහරක්. නමුත් පන්දුව නැවත වරක් මිඩ්විඩ් කලාපයේ දෙසට යන්නේ ලකුණු දෙකක් කරා යෑමේ හැකියාවක් නැහැ. දක්ෂ පන්දු රැකීමක් හතර සීමාව වාසන්නේ. නැවත පන්දු බාර දීම හර්ෂිතා සමරවික්‍රම තාම මැනවින් පන්දුව නැවත බාර කරන පන්දු රැකීම සීම එක ලකුණකට සීමා කරනවා. යනුව පන්දු වාරයේ නිමයි පන්දු වාර 18ක් අවසන්. මේ දක්ෂ පන්දු රැකීම මේ දක්වා ඉනිමේ මේ තරගයේ වැඩිම ලකුණු සංඛ්‍යාව හැටියට බංග්ලාදේශ කණ්ඩායමේ නායිකාව නිගා සුල්තාන ලකුණු 61 පන්දු 45කදී 4 පාරවල් 6ක් සහ 6 පාරක් අන්තර්ගතයි. මේ සුල්තානාගේ අර්ධශතකයේ විශේෂ අවස්ථා තමයි ඉනිම පුරාවට වේගයේ විශ්වාසය සියල්ල නිර්මාණය කළ පිතිකාරිණිය බවට පත් වූයේ. විශේෂයෙන් මේ ඉදිරියට පැමිණීමෙන් එල්ල කරපු ලොෆ්ට් ඔන් ඩ්‍රයිව් ඔෆ් ඩ්‍රයිව් පහරවල් චමරි අතපත්නවා පන්දු වාරය ආරම්භ කරන්නේ. පන්දු වාර 3යි පන්දු එකක් යවා ලකුණු 17ක් පමණ ලබා දී තිබෙන්නේ. හොඳ තත්ත්වයක්. අනිවාර්යයෙන්ම අය සමහරට 20 වෙනි පන්දු වාරයත් ක්‍රියාත්මක කරයි. ශ්‍රී ලංකාව වෙනුව හර්ෂිතා ලකුණු 45ක් ලබා ගත්තා. චමරි 38ක් ලබා ගත්තා. වැඩිම ලකුණු සංඛ්‍යාවේ ආකාරයෙන් ශ්‍රී ලංකාව. නැවතත් එක ලකුණකට සීමක් කරනවා. අපිට ඇහෙනවා සේන කලබල නැහැ කියලා විශේෂයෙන් මේ කියන පන්දුව කරා පැමිණෙන ක්‍රීඩිකාවන්ට. අනවශ්‍ය කලබල නිසා එහෙම නැත්නම් උල්ටස් පන්දුවක් දාර්ශනීය අයුරින් පන්දුව යොමු කරනවා. බෑක්වර්ඩ් පොයින්ට් දෙසින් ස්ක්වයර් ඩ්‍රයිව් පහර ලකුණු 4ක් පාස් වෙනම බංග්ලාදේශ කණ්ඩායමට ඒ අනුව ලකුණු 127ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව වෙලා යනවා. දැන් ඉලක්කය බොහොම ආසන්නයි. පැහැදිලිවම දුර්වල පන්දුවක් චමරි අතපත්තු ෆුල්ටස් පන්දුවක්. ඇය පිත්තේ මුහුණට තරමක් ඇල කරනවා බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසට ලකුණු 4ක්. දුර්වල පන්දුවක් නිසි ප්‍රයෝජන ලබා ගන්නවා. යනු දැන් තරගයේ නැවත වරක් විවෘත වෙනවා බංග්ලාදේශ කණ්ඩායමටත්. පන්දු 9යි ලකුණු 19යි. එයයි ඉලක්කය. දුවදී දැවීමට ආසන්නයි. පන්දුව නැවත බාර දීමේ තරම් වේගවත් නැහැ. ලකුණක් ලැබෙනවා. රකින්න ක්‍රීඩිකාව තමන්ගේ කාර්යභාරය අද බොහොම ඇල්මර්න ස්වභාවයෙන් තමයි කටයුතු කරන්නේ. ඇය ඉතාම හොඳින් ඉඩ ලබා ගන්න උත්සාහ ගන්නවා. මේ කඩුල්ල විවෘත කරමින් පිටින් ඉන්න දෙසින් ක්‍රීඩිකාවන් සියල්ල සිටින්නේ යාර 25 සීමාවේ. ඒ නිසා වෙන්න ඉතා පැහැදිලිවම පත්තු වේගයෙන් යොමු කරා නම් දුවදී දැවියාමක්. වේගවත් පහරක් ලකුණු 6ක් විය යුතුයි. ලොං ඔෆ් කලාපෙට ඉහළින් ලකුණු 6ක් යනවා. නායක සුල්තානා කණ්ඩායම වෙනුවෙන් අවශ්‍ය කරන ලකුණු ආකාරයක් පෙන්눔 කරන්නේ. ඉතින් හොඳින් සෑහෙන ජවයක් තිබුණු පහරක් සම්පූර්ණයෙන්ම අපි කියනවා පහර දීම සම්පූර්ණයෙන්ම අවසන් කරාය. තාම තාක්ෂණය අනුව තවත් ලකුණු 4ක් විය හැකි. ලකුණු 4ක් ඒ අනුව දැන් තරගයේ තීරණය බොහෝ විට
තීරණාත්මක පන්දු වාරයට යොමු වෙනවා. පන්දු වාර 19ක් නිමයි. දැන් ලකුණු 138යි. ලකුණු 17ක් ලබාගත් පන්දු වාරයක් බංග්ලාදේශ කණ්ඩායම ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන් සෑහෙන අවාසිදායක පන්දු වාරයක් සමරයට පත්ව යවනු ලැබුවේ. ඇය මෙතෙක් වෙලා ඉතා හොඳින් පන්දු යවුව. නමුත් මේ පන්දු වාරය එතරම් සාර්ථක නැහැ. පිටින් දෙසින් පන්දු කීපයක් පායින්නට බරව පන්දු කීපයක් ෆුල් ටොස් පන්දුවක් යනුව නිසි ප්‍රයෝජන ලබාගත් බංග්ලාදේශ ක්‍රීඩිකාවන් මේ ලකුණු පන්දු 47කදී ලකුණු 64ක සමබරතාවය තම මැනවින් මේ ජයග්‍රහණය වෙනුවෙන් ටිටු මෝනි සහ නායක සුල්තාන අතර හොඳ සහයක් ටිටු මොනි පන්දු 21කදී ලකුණු 28ක්. බොහෝ විට පන්දු 6කදී දැන් ලබාගත යුතු ඉලක්කය ලකුණු 8යි. තීරණාත්මක පන්දු වාරය යැවීම සඳහා ඉනෝකා රණවීර දැන් සූදානම් වන මොහොත. ඒ අතරවාරදී සුල්තානා නායකත්වයේ ඉන්නම ක්‍රීඩා කරමින් ලකුණු 72ක් ලබාගෙන පන්දු 48ක් තුළදී කණ්ඩායමට නියම නායකත්වයේ ඉන්නමක් ක්‍රීඩා කරනවා. මේ තරගයේ ජයග්‍රහණය බංග්ලාදේශ කණ්ඩායමට නතුවන්නට බොහෝ විට ඉඩ තිබෙනවා. තවත් එක හොඳ පහරවල් දෙකක් පමණ අවශ්‍ය වන්නේ. යනු ක්‍රීඩා පිටියේ පිටින් දෙසින් යාර 25 සීමාව ආසන්න ක්‍රීඩිකාවන් 4 දෙනෙක්. ඇය නම් සෑහෙන කම්පාවේ තිබෙන්නේ. නමුත් තවම තරගයේ තිබෙනවා. දෙවියන් නැදින ආකාරය තමයි දිස්සෙන්නේ. ටිටු මෝනි හිස් වැසුම නැවත ක්‍රීඩාගාරයට බාර කර තමයි දැන් පන්දුට පහර දෙන හිස් වැසුම රහිතව. දුර්වල පන්දු රැකීමක් අතරවාරයේදී ලකුණු 4ක් ලැබෙනවා. ලකුණු 4යි. දැන් මේ තරගයේ ජයග්‍රහණය ශ්‍රී ලංකාවෙන් ගිලිහෙන ආකාරයක් දිස්සෙන්නේ. පන්දු 5යි ලකුණු 4යි අවශ්‍ය කරන ඉලක්කය. පිටින් දෙසින් ක්‍රීඩිකාවන් 7 දෙනෙක් රඳවා තිබුණා. යාර 25 සීමාවේ ඉඩ ලබා ගත්තා. ඉතා හොඳින් එවර පිටින් තරමක් බරව තමයි පන්දු පත් කරන්නේ. සැලසුම තරම් සාර්ථක නැහැ. එවර ඉනෝකා රණවීරගේ අනිවාර්යයෙන්ම ස්වීපකවේ ක්‍රීඩිකාවක් රඳවන්නට ඉඩ තිබුණා. මොකද 4 දෙනෙක් ඉන්නේ ඩීප් ස්ක්වයර් ඩීප් මිඩ්කට long on long off කලාපවල ඉන්නේ. නමුත් මෙවර ඩීප් මිඩ්කට ක්‍රීඩිකාව පන්දු නතර කර ගන්න එකවරක් බිම් පතිත වේ. දැන් ලකුණු අවශ්‍ය කරන ඉලක්කය ලකුණු 3යි. පන්දු 4කදී අර 19 වන පන්දු වාරයේ අවසන් පන්දුව ලබා දුන් 4ත් 20 වන පන්දු වාරයේ පළමු පන්දුව ලබා දුන් 4ත් සෑහෙන වාසියක් ගෙන දුන්නා ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමට. ශ්‍රී ලංකා කණ්ඩායම බලාපොරොත්තු නැහැ. මේ තරගයේ මේ ආකාරයෙන් නිමාවේ කියා දැන් එක ලකුණයි දෙවන ලකුණත් ලබා ගන්නට උත්සාහයක් දරුවා සාර්ථක නැහැ. නමුත් දුර්වල පන්දුව ආපසු රැක ගැනීම පන්දුව කඩුල්ලේ වදින්නේ නැහැ. සියලු දෙයක්ම ක්‍රීඩා පිටියේ සිද්ධ වෙනවා. තරග පන්දුව බාර දීම, පන්දුව බාර දුන්නාට පස්සේ කඩුල්ල ආසන්නයේ ක්‍රීඩිකාව රැක ගැනීම, ඊට පස්සේ අතිරේක ලකුණක් එකතු වෙනවා. දැන් ලකුණු සංඛ්‍යාව ගැන කතා කිරීමේදී දැන් ලකුණු සමයි. පන්දු 3යි ලකුණු 1යි. සුපෝරකට යන්න බම්බේන ගන්නෑ. නායිකාව ඉතාම හොඳින් ක්‍රීඩා කරන නිසා මා සිතන්නේ නැහැ ඒ තත්ත්වයක් උදා වේවි කියලා. නායික සුල්තානා පන්දු 3යි ලකුණු 1යි. දුවති දෙමට අස්සන්නයි. දැවි යනවා අවශ්‍යම කරන අවස්ථාවේදී සුපෝරකට යන ආකාරය තවත් පන්දු දෙකක් තුලදී ලකුණු ලබා නොදී සිටියොත් සුපෝරකට යන සිද්ධ වෙනවා. සුපෝරක තියෙනවා ටයිවුන් කොහොමත් එක 20 තරගවල. ඒ අනුව දුවති දෙවියාම අර කලබලයේ දක්නට ලැබුණා පන්දු යවන අන්තයේ සිටි ටිටු මෝනිගේ. ඇය දිව ගියා අර ජයග්‍රහී ලකුණ ලබා ගන්න අනිත් අන්තයට. නමුත් තත්ත්වය සම්පූර්ණ වෙනස්. නායික සුල්තානා කැමති වූයේ නෑම ලකුණක් තිබුණෙත් නෑ සේන. ඒ නිසා වෙන්නේ ඇය දුවදී දැවීමක් ලක්නවා. දැන් පන්දු 2යි ලකුණු 1යි. ටිටු මෝනි ඉතාම හොඳ ඉනිමක් ක්‍රීඩා කරලා පන්දු 23කදී ලකුණු 33ක් ලබා දෙමින් මේ ජයග්‍රහණය සඳහා අඩිතාලම දැමු කඩළු අතර සමදතාවය තමයි ටිටු මෝනි සහ නායික සුල්තානා. තරගය මෙන්න ජයග්‍රහී ලකුණු ලබා ගන්නවා
බංගලදේශ කණ්ඩායම යනුව ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම කඩුළු 6කින් පරාජයට පත් කරමින් ප්‍රථම 20 තරගයේ ජයග්‍රහණය බංගලදේශ කාන්තා කණ්ඩායම හිමි කර ගන්නවා. මේට ප්‍රධානම හේතුව ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ පන්දු රැකීම, ස්ටම්ප් කිරීම සහ ඒකම දුවද්දී දව ගන්න තිබූ අවස්ථාවන් 4-5ක් පමණ ගිලිහි ගියා. මේ තමයි අපි කැචර්ස් වින් මැචර්ස් කියලා අර විශේෂඥයෝ කියන කට ගන්නවන්නේ. ඉතාම නිවැරදි සේන ඉතාම නිවැරදි පන්දු රැකීම පිටියේ පන්දු රැකීම උඩු පන්දු රැකීම මේ සියල්ල පිළිබඳව තමයි ශ්‍රී ලංකා කණ්ඩායම පැහැදිලිවම දුර්වලතාවය දක්වන ලැබුණේ. උන් එයින් තමයි පරාජයට පත් වන්නට හේතුනේ. විශේෂයෙන් දුවදී දෙවියම් රාශියක් වුණ අතින් ගිලිහි ගියා. ඒවක උඩ පන්දු කීපයක් ස්ටම්ප් කිරීම. ඒ නිසා වෙන බංග්ලාදේශ කණ්ඩායම ජයග්‍රහණය ලබා ගත්තා. ඉතා පහසුවෙන් පරාජයට පත් කිරීමක් ලෙස සටහන් කිරීමට පුළුවන් ශ්‍රී ලංකා කණ්ඩායම කඩලු 6කින් පරාජයට පත් කිරීම. නමුත් අර නායක සුල්තානාගේ ඉනිම විශේෂයෙන් කියනට අවශ්‍යයි. ඇය ඉතාම අනගින ඉනිමක් ක්‍රීඩා කරා. නායකත්වයේ ඉනිමක් ලකුණු 75ක් ලබා ගැනීම. ජයග්‍රහණය වෙනුවෙන් සම්පූර්ණ අර කරමත තිබාගෙන කණ්ඩායම අරගෙන ගිය ආකාරයක් දක්වන්න ලැබුණේ. තා හොඳ සහායක් ලිටු මොනිගේ. තරගයේ වීරවරිය හැටියට ඉතාමත් පහසු තීරණයක් තිබෙන්නේ මේ තරගයේදී කිසි ප්‍රශ්නයක් නැහැ. කණ්ඩායමේ නායිකාව තරගයේ ජයග්‍රහණය කරා කැඳවාගෙන යන්නට පාර කැපුවා විතරක් නෙමෙයි නායකත්වයේ ඉනිමක් ක්‍රීඩා කරා. ඉතින් අනුව නිගා සුල්තානා ඉතාමත් හොඳ ආදර්ශයක් ලබා දුන්නා. නායකත්වයේ වගකීම මොකද්ද? කණ්ඩායමේ හැසිරීම කොහොමද? පන්දු යවන්නන් වෙනස් කරන ආකාරය, ඒකම සම්බන්ධතා ගොඩනැගීම වෙනුවෙන් ඇය දැක්වූ ඒ කාර්යභාරය අපි විශේෂයෙන්ම අගය කළේ. බංග්ලාදේශ කණ්ඩායම කඩලු 6ක ජයග්‍රහණයක් වාර්තා කර ගන්නවා. ඉතින් මේ සුහදත්වය පළ කිරීම මේ බංග්ලාදේශ දිරිගන්වන්නන් ඔවුන් සතුටපත් වෙන ආකාරය දිස් වෙන්නේ. ඒ වේයුතුයි. මොකද ඔවුන්ගේ රටේ ඉඳලා ඇවිල්ලා ශ්‍රී ලංකා දේශයේදී ශ්‍රී ලංකා කණ්ඩායම් පරාජයට පත් කරන අවස්ථාවට තමගේ සියසින් දැක බලාගෙන මේ අවස්ථාව උදා කරගත්තා. මම හිතන්නේ ඔවුන් ලැබූ ජයග්‍රහණයක්. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට ඉගෙන ගත යුතු පාඩම් කීපයක් තියෙනවා. එච්චර ලොකු පාඩම් නෙමෙයි. පන්දු රැකීම සහ පන්දු ආපසු බාර දීම, ඒකම උඩ පන්දු රැක ගැනීම. ඒ තමයි අපිට වැරදුණු ස්ථානය. ශ්‍රී ලංකා කණ්ඩායමට එතනයි වැරදුනේ. මේ බංග්ලාදේශ කණ්ඩායමේ ලකුණු పూర్ව එහිදී නායක සුල්තානා තමයි ලකුණු 75ක් පන්දු 51කදී කඩා වැටුණු ඉනිම නිර්මාණය කරේ රිටු මොනි සහ නායක සුල්තානා ලකුණු 71ක සමතතාවයක් 4 වන කඩුල්ල වෙනුවෙන්. ඒ අනුව සම්පූර්ණ මෙහි ජයග්‍රහණයේ නිර්මාතෘවරිය නායක සුල්තානා ලකුණු 146 කඩලු 4කට පන්දු 19 පන්දු 5කදී අතිරේක ලකුණු 7ක් කඩලු 6ක ජයග්‍රහණයක් ලබා ගත්තා. මෙන්න පන්දුවේ මේ දත්තයන් කඩලු 3ක් දවා ගන්නට එක කඩුල්ල වෙකින් දවා ගන්නට ප්‍රබෝධිනී, කාවින්දී සහ ඖෂධි සමත් වුණා. අනික් පන්දු යන ඉනෝකා එකම දිල්හාරි සහ චමරිට කඩුළු නැහැ. චමරි ලකුණු 33ක් ලබා දුන්නා. එකම ඖෂධි ලකුණු 39ක් ලබා දී තිබෙනවා. ඒ තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දුවේ මේ දත්තයන්. විශේෂ අවස්ථාවන් ඉනිමේ බංග්ලාදේශ කණ්ඩායම විශේෂ අවස්ථාවක් කියලා කියන්න තිබෙන්නේ නායිකාව නිගා සුල්තානාගේ ඉනිම. එයා ලබාගත් ලකුණු 75. පළමු පන්දු 10 දී සේන සම්පූර්ණ ශ්‍රී ලංකා කණ්ඩායම යම් ආකාරයක තරගයේ ගෞරවය හිමි කරගෙන සිටි අවස්ථාව දක්වන ලැබුණා. නමුත් නායික සුල්තානාගේ ඉනිම සම්පූර්ණ ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණය අනිත් පැත්තට හරවපු අවස්ථාවක්. ඔවුන් ප්‍රථම පන්දු 10 දී තා හොඳින් පන්දු රැක්කා. නමුත් අර ඔබ කියූ පරිදි දුර්වල පන්දු රැකීම නිසා වෙන තරගයේ ආපිට ඊ අවස්ථාවක් දක්වන්න ලැබුණේ. මේ ප්‍රථම කඩුල්ල මේ අර අතහැර බුඩ පන්දුව පොයින්ට් කලාපේ නිලක්ෂි. ඒ උඩ පන්දුව රැක්ගත්තාම තරගයේ නියත වශයෙන්ම තීරණය වෙනස් වෙන්න තිබුණා. විශේෂයෙන් ඔවුන්ගේ අර ඉදිරියට පැමිණීමෙන් පහර දීම නායක සුල්තානා මානම අගය කරන අවස්ථාවක් දගපන්දුවන්ගේ පන්දු දග කැවීමට පෙර ඉතා හොඳින් ඉදිරියට පැමිණීමෙන් පන්දුට පාඩුන මේ තවත් දුවද්දි දැවියාමක් අතහරින ආකාරය. එය ඉතාමත් පහසු දුවද්දි දැවියාමක්. මේ අවස්ථාව ලබා ගත්තා නම් තත්ත්වය තවත් මේ ස්ටම්ප් කිරීම. ඉතින් මේ ආකාරයෙන් මම හිතන්නේ ඉනිමකදී 10 දෙනෙක් දවා ගන්න තිබෙන. නමුත් ඉතින් පන්දුර පහර දෙන්නට මත තව වැඩිපුර 4 දෙනෙකුට අවස්ථාව උදාන සමානයි. ප්‍රශ්න නැහැ ක්‍රිකට් ක්‍රීඩාව හැටි මෙහෙමයි. ඉතින් අපිට හැමදාමත් හැම උඩ පන්දුවම රැක් ගන්න බෑ.
හැම දුවතිදේවම ලබා ගන්න බෑ. නමුත් මේ තීරණාත්මක තරගයක් මීට වඩා කල්පනාකාරී විය යුතුයි පන්දු රකින්න ක්‍රීඩිකාවන් මොන කණ්ඩායමේ වුණත්. ඒකම අපි විශේෂයෙන්ම මෙවැනි තරඟ හොඳ ආදර්ශයක් අපේ පාසල් දරුවන්ට අනාගතය කණ්ඩායම නියෝජනය කරන්න ඉන්න අපේ දූ දරුවන්ට විශේෂයෙන්ම කොහොමද පන්දු රකින්නේ, කොහොමද පන්දු ආපසු බාර දෙන්නේ, තාක්ෂණය පන්දු රැකීමේ තාක්ෂණය කොහොමද? ඉතින් මම හිතනවා මේ රූපවාහිනිය තුලින් ලැබෙන දසුන් ඉතාමත් වැදගත්. ඒ වගේම අර කතාවට කියනවා වැරදි අඩුවෙන් කරන කණ්ඩායම දවසේ ජයග්‍රාහකයන් බවට පත් වෙනවා කියලා. ඒ තමයි අද හොඳම උදාහරණේ. වැරදි ප්‍රමාණය සම්පූර්ණයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමට වඩා අඩුයි බංග්ලාදේශ කාන්තා කණ්ඩායම. ඔවුන් හොඳින් පන්දු රැක්කා. ප්‍රතිශතයක් වශයෙන් ගත්තොත් වගේ කොහොමද තත්ත්වය කමිල? මානන්ද ඔව්. වැරදි ප්‍රතිශතය. ඔව් මානන්ද දකින්න ශ්‍රී ලංකා කණ්ඩායම 70ක් පමණ තියන්නට පුළුවන්. ඒ වැරදි ප්‍රමාණය පන්දු රැකීමෙන්. ඔව් මේ ඉනිමේ අවසන් පන්දුවරේ ලබාගත් දෙවිතර ප්‍රමාද වැඩි. එතකොට අර කතාව තියෙන පෙරහැර ගිල්ල ඉවරයි. හොඳයි මේ ජයග්‍රාහී ලකුණ ලබාගත් අතරවාරයේදී අතිරේක ක්‍රීඩිකාවන් ක්‍රීඩා පිට අවතීර්ණ වීම. ඉතින් සුබ පතන්නට ඒකම මේ තරග සාරාංශය කාසිය වාසිය චමරි අතපත්තු. ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 145යි කඩලු 6කට. එහිදී හර්ෂිතා සමරවික්‍රම ලකුණු 45ක්, චමරි ලකුණු 38ක්, නිලක්ෂී ලකුණු 29ක් මුදවි ලබා ගත්තා. බංග්ලාදේශයේ පන්දු වර 19 පන්දු 5කදී ලකුණු 146යි කඩලු 4කට. නායක සුල්තානා ලකුණු 75ක් මුදවි, රිටු මෝනි ලකුණු 33ක් ලබා ගත්තා. යන කඩලු 6ක ජයග්‍රහණයක්. තරග 3කින් සමන්විත 20 තරග මාලාවේ ප්‍රථම තරගයේ ජයග්‍රහණය සමග දැන් තරග 1-0ක් ලෙසින් බංග්ලාදේශ කණ්ඩායම ඉදිරියේ. ඉදිරියෙන් තවත් ඊළඟ තරගය ආරම්භ වෙන්නේ ලබන 11 වෙනිදා. ඊට ප්‍රථම අපි විරාමයකට යනවා. මේ ඊට පස්සේ අපි මේ තිල්න ප්‍රධාන ඔස්සේ සමග එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. රැඳී ඉන්න ජාතික රූපවාහිනිය අයිනාලක සමගින්න ක්‍රීඩාවේ හැමදාමත් ඉදිරියෙන් ඉන්නේ ජාතික රූපවාහිනිය. හොඳයි අපි විරාමය.
We've had interesting days of cricket and a fine start to the first of the three T20s between the visiting Bangladeshi women's team and the Sri Lankan women's team. The Bangladesh women's team having the better of the Sri Lankan team in the first game, winning by 6 wickets. Welcome to the post-match presentation. I have with me Mr. Channa Kodi, the member of the EXCO of Sri Lanka Cricket, to give away the awards. First of all, let me call upon the Sri Lankan captain, Chamari Atapattu. Chamari, can I have a word with you? Disappointed with the outcome? No, I'm not worried about the outcome because this is a part of the game. We know losing is part of the game. We have to stick with our plans. We know we lost 20 runs in condition because we scored only 140. In this wicket, I think we can score 160, and our bowling lineup do some mistakes, and the fielding also. And myself in the 19th over, Jyoti scored 14 runs that over. So that's the reason we lost. But I'm pretty confident about my group. So we have 2 games left. So we are focused on next 2 games. We don't want to worry today game. You got a good start today, but you couldn't carry on. Disappointed in that? No, that is my, always I'm trying to play my positive game every time. So I'm not worried about my performance and my team performance. Wishing you all the very best for the next game. Thank you. Sri Lankan captain, Chamari Atapattu. Can I have the Bangladesh captain here, please? Nika Sultana. Fantastic effort. Happy with the team performance? Yeah, obviously I think I'm very proud of the way actually girls played today, and obviously they have been working so hard for a couple of months, and the hard work actually paying. 2 early wickets lost. What is the feeling in the dressing room? The thing is, we're trying to go with our plan and trying to build a partnership. And as me and Ritu actually batted, and we are discussing like at least we play at least 16th over, then we will accelerate. Happy. Obviously, getting into runs might have been bringing you a lot of confidence. No, obviously, I think all credit goes to the coaching staff because they believe in me all the time, and the support from the teammates obviously make me feel like I will do it. Congratulations on your victory. Thank you so much. Wishing you all the very best. Ritu, you need to stay on because you are also the man of the match of today's game for your wonderful 75, unbeaten 75. You can receive your award from Mr. Channa. Thank you. So there you go, the man of the match of the first T20 game, the Bangladesh captain, Nika Sultana, receiving her award. Thank you very much, Mr. Channa. With that, we come to the conclusion of the post-match presentation for the first T20 game of the 3 T20 series between the Bangladeshi women's team and the Sri Lankan women's team. We hope to join you on the 11th for the second T20 game, which also commences at 10 a.m. So till then, it's a good day to you from the SSC.